සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ දේශනාව අනුව අපි දැන් විස්තර කරන්නට යන්නේ ඒ ඒ ඒ චෛතසිකයන්ගේ ගුණයන් ස්වභාව ලක්ෂණයන්. එතකොට මෙහිදී අපි මුලින්ම කතා කරනවා සරචිත සාධාරණ චෛතසික සත පිළිබඳව. පස්සය වේදනාව සංඥාව චේතනාව ඒකාග්‍රතාව ජීවිතේන්ද්‍රිය මානසිකාර්ය මේ සරචිත සාධාරණ චෛතසික. අපි මේ වෙන විට දන්නවා සිතක් පහළ වෙනවා නම් ඒකාන්තයෙන්ම මෙම ගති ලක්ෂණ හත පහළ වෙනවාමයි. එතකොට එහිදී මුලින්ම සම්මා සම්බුද්ධ ජන්මසේ දේශනා කරන්නේ පස්ස. එතකොට දැන් අපි බලමු පස්ස කියන ඒ චිත්තාංගයේ ස්වභාවය. ගති ලක්ෂණ අපි දැන් ඉගෙන ගනිමු. මොන වගේ ක්‍රියාවක්ද සිත සමග නැගෙන විට මෙයා කරන්නේ? නැත්නම් විඥානය සමග නැගෙනකොට පස්සේ විසින් කරන්නේ මොකක්? මොකද කෘත්‍ය? මොකද මෙයාගේ ගති ලක්ෂණය? මොකද මෙයාගේ ස්වභාව ලක්ෂණය කියන එක දැන් අපි ඉගෙන ගන්න. එතකොට අපි දැනගන්න ඕනි විඥානය සමග පෙරපසුන වීමයි පස්සේ හටගන්න. විඥානයේ පෙර පස්සේ ඇති වෙනවත් නෙමෙයි, පස්සේට පෙර විඥානය හට ගන්නවත් නෙමෙයි. විඥානය සමගමයි මේ පස්සේ හටගන්නේ. ඒ වගේම සිහිපත් කර ගන්නට ඕනි මේ පස්සේ කියන්නේ තනි පරමාර්ථ ධර්මය. අපි මෙතන රූ සටහනක් වෙනලා තියෙනවා. මේ රූ සටහනින් අපිට මේ පස්ස විතරක් අරමුණු කරගෙන මේ පස්සේ පිළිබඳ ධර්මතා ගති ලක්ෂණ මෙහෙමයි කියලා උන්වහන්සේ දේශනා කිරීමේ නුවණ තියෙනවා. එනං මේක තනි පරමාර්ථ ධර්මතාවය. අපි බලමු කොහොමද ඒක සිද්ධ වෙන්නේ කියලා. දැන් පින්වත් ඇත්තන්ට තේරුණා මෙතන නොඑක ආකාරي ලක්ෂණ තියෙනවා. අපි බලමු මේ පස්සේ විතර ලක්ෂණ මතු කරගෙන නිකන් මේක අපි පෙන්වන්නේ මේක වෙනමම ගති ලක්ෂණයක් කියන්නේ. රූසටහනක් අසුරින් පෙන්වන්නේ අන්මේ ඥානීයටයි ගන්නෙ. නමුත් දැනගන්න ඕනි මේක මේ තනි පරමාර්ථ ධර්මයක්. ලෝක ධාතුවේ තියෙන පරමාර්ථ ධර්ම 80කින් තනි එකක් කියන හැඟීම් ඒ ප්‍රඥාවයි ඥානය අවශ්‍යයි. ඒකයි මේ රූසටහනක් මගින් පෙන්වන්නේ. නැත්නම් මේ රූසටහන් මගින් පෙන්වන්න පුළුවන් ධර්මතානේ මේවා නාම ධර්මතා, මේවා මනසින්ම ස්පර්ශ කළ යුතු දේවල්. අන්න අනිත් අන්නේ ඕ චෛතසික ටික අයින් කළා පස්සේ විතරක් වෙන් කරලා ගත්තා මේ අවස්ථාවේදී. මෙන්න මේ තනි ධර්මතාවය, මෙන්න මේ පරමාර්ථ ධර්මතාවයෙන් වෙන සිත සමග උපදින කොට මෙම පස්සේ විසින් කරන කෘත්‍ය ක්‍රියාව අපි බලමු මොකක්ද කියලා. එතකොට අභිධර්ම මාර්ගය පොතෙහි 74 පිටුවේ තියෙනවා පස්සේ ගැන ලියා දක්වලා අපේ රේණුකානේ චන්දවිමල මහනාමියන් වහන්සේ. අපි බලමු කොහොමද එතන විස්තර කරලා තියෙන්නේ කියලා. ඇත්තටම මෙම රේණුකානේ හාමුදුරුවන්ගේ ඒ පොතේ තියෙන ධර්මතා ටික බොහොම ප්‍රමාණවත් අපිට අවබෝධය පිණිස. කොහොම වුණත් මේ සෑම ධර්මතාවයක්ම ඉතාමත් ඕනෑකමින් මානසිකාර කළ යුතු වෙනවා. මේ වෙයි ගතිගුණ ස්වභාව ලක්ෂණ කොහොමද කියලා මුලින් යම් ආකාරයකට කල්ලාණ මිත්‍රයෙක්ගෙන් ඉගෙනගෙන ඊට පස්සේ සියුම් ආකාරයකට මෙම සෑම ගුණයක් පිළිබඳවම මානසිකාර කරන්නට සිද්ධ වෙනවා. සමහර විට මේ පස්සේ කියන එක දවසක් නෙමේ, දවස් දෙකක් නෙමේ, සමහර අවස්ථාවලදී දින ගණන්, සති ගණන්, මාස ගණන් මේ සියුම් ධර්මතා පිළිබඳ මානසිකාර කරන්නට ඔයත්තන්ට සිද්ධ වෙනවා. ඒ තරම් ධර්ම ස්වභාවයක් මේ තුල තියෙනවා. කාලයාගේ පසුවීමින් තමයි හිමින්තරේ කාලයා පසු කරගෙන යනකොට තමයි මෙව ධර්මතා හිමින් හිමින් සැරේ නුවණට වැටෙන්නට පටන් ගන්න. පස්සේ කියන්නේ මොකක්ද? අරමුණේ සැපෙන ස්වභාවය පස්සේ නම් වී සැපීමිය යනු අතරක් නොසිටින පරිදි ලන්වීම. යට ගෑවීමයයිද කෙනු ලැබේ. අඳුරෙහි අතගාන කෙනෙකුට දත හැකිවන්නේ අතේ ගැටළු දෙයක් පමණි. එමෙන් සිතට දැනෙන්නේද සිතෙහි ගෑවුණු දෙයක් පමණ. මෙහිදී සිහිපත් කරගන්නට ඕනි සිත සමගනි පස්සේ උපදින්නේ. සිත ප්‍රමුඛයි මේ ධර්මතාවලින්.
චෛතසික 52යි චෛතසික කියන්නේ සිත සමග උපදින ධර්මතා සිත ඒ චෛතසික ධර්ම වලට වඩා වෙනස් සිත කරන්නේ මොකක්ද අරමුණු ගැනීම නැවත ධර්මතාවය අරමුණු දැන ගැනීම නැවත ධර්මතාවය එතකොට සිතට අරමුණු ගන්න බැහැ මොකක් නොවුනා නම්ද අරමුණ හා ගැටුනේ නැත්තම් හැපුනේ නැත්තම් හරි සියුම් ධර්මතාවයක් අරමුණ නැමති ධර්මතාවය සමග ගැටෙන්නට ඕනි එතකොට අරමුණට සමග ගැටීම නැමති ධර්මතාවය නැත්නම් ඒ කෘත්‍ය සිතින් කරන්නේ නැහැ සිතින් කරන්නට බෑ සිත කරන්නේ එකම කෘත්‍යය තුන් කාලෙම මොකක්ද කෘත්‍ය අරමුණු ගැනීම කෘත්‍ය අරමුණු දැන ගැනීම කෘත්‍ය විතරයි එයාට කරන්න පුළුවන් දේ එච්චර ආ වෙන කිසිම දෙයක් එයාට කරන්නට බෑ එහෙම සිතන්න එහෙනම් අරමුණ හා ගැටීම නැමති ධර්මතාවය සිද්ධ වෙන්නේ සිත සමග පෙරපසු නොවි උපදින පස්සේ නැමති ධර්මතාවය අන්න පස්සෙන් අරමුණේ හැපුණට පස්සේ පෙරපසු නොවීම විඥාණයට සිතර නැත්නම් චිත්තයට පුළුවන් අරමුණු ගැනීම නැත්නම් අරමුණු දැන ගැනීම කරන්න එන මේ ධර්මතා දෙකම එකට සිද්ධ වෙන්න ඕනේ පෙරපසු නොවි ඒක හැමෙහිදි දැන ගන්නට ඕන අර කරවලේ අත ගන්න කෙනෙකුට අතේ හැපුණු දෙයක් විතරනේ දැනෙන්නේ ඒ ආකාරයට පස්සෙන් අරමුණේ හැපුණොත් විතරයි සිතට ඒ අරමුණ දැනගන්නට පුළුවන්. එහෙනම් සිතක් උපදින්න ඒ කාන්තයෙන් අනිවාර්යයෙන්ම පස්සේ නැමති ධර්මතාවය අවශ්‍යයි. ඒක නිසා පස්සය සර්වචිත්ත සාධාරණ චෛතසිකය. සියලුම සිත් වලට අවශ්‍ය වන අංගයක් ක්‍රියාවක් බව සිහිපත් කරගන්නට ඕන. එක පාරටම නොතේරුණත් මේවා සූක්ෂම විදියට සිතීම තුලින් මේ අකාර්ත්‍ය අවබෝධ කරගැනීමේ හැකියාව එන. ඔන්න එතකොට අපි පළවෙනිම චෛතසිකය ගෙනගත්ත පස්සෙයි. ඒක සබ්බචිත්ත සාධාරණයක් සෑම සිතක් සමගම උපදින්නටම ඕනි. නැත්නම් සිතට අරමුණු ගැනීම නැමැති ධර්මතාවය කරන්නට බෑ. ඊළඟට තියෙන චිත්තාංගෙත්මයි වේදනාව. අරමුණේ හොඳ බව හෝ නරක බව හෝ මධ්‍යස්ථ බව හෝ රසයේ විඳින ස්වභාවයේ වේදනාව. සිතින් ගන්නෙ මොනවද? දැනගන්නේ මොනවද? අරමුණ. මේ සෑම අරමුණකම තියෙනවා අරමුණේ රසය. එතකොට විඥාණය කරන්නේ අරමුණු ගැනීම. අරමුණු දැනගැනීම. පස්සේ කරන්නේ අරමුණ හා සැපීම. අරමුණේ රසය කවුද විඳින්නේ? අන්න විඥානීය සිත චිත්තය සමග පෙරපසු නොවි ඉපදෙන වේදනාව නැමති ධර්මතාවය තමයි මේ අරමුණේ තියෙන රසය විඳින්නේ. එතකොට මේ රසය විඳින ස්වභාවය රසය විඳින ධර්මතාවය තමයි වේදනාව. ඇත්තටම අපි හිතමු මෙහෙම වේදනාව කියලා ධර්මතාවයක් හටගත්තේ නැහැ කියලා. එහෙනම් විඳීමක් නැමති ධර්මතාවයක් මේ ලෝක ධාතුවේ නැහැ. එහෙනම් අපිට තේරෙන්නේ නැතු වෙයි. කිසියම් දෙයක් තේරෙන්නේ නැහැ. හොඳක් හෝ නරකක් හෝ මධ්‍යස්ථ භාවයක් හෝ මොකක්වත් තේරෙන්නේ නැති විඳීමක් නැහැනේ. එහෙනම් මේ විඳීම කියන ධර්මතාවය හටගන්නේ මේ වේදනාව නිසා. මේදි සීපත් කරන්න ඕනි වේදනාව නැමති ධර්මතාවයක් විසින් විඳිනවා නෙමෙයි අරමුණේ රසය විඳීමම විඳින ස්වභාව ගති ලක්ෂණයම තමයි වේදනාව. අරමුණේ රසය විඳින ස්වභාවයම ගති ලක්ෂණයම තමයි වේදනාව කියන්නේ. නැත්නම් වේදනාව කියන ධර්මතාවයක් තියාගෙන එයින් වේදනාව විඳිනවා නෙමෙයි. එතකොට එක්තරා ආත්ම සංකල්පයකට යනවා. එහෙනම් අරමුණේ රස විඳින ස්වභාවයමයි වේදනාව කියන්නේ. එතකොට සිතත් සමගම මෙම ධර්මතාවය ඉපදිලා සිතත් සමගම පෙරපසු නොවි ඉපදිලා සිත සමගම නිරෝධයටපත් වෙනවා. එහෙනම් චිත්ත පරිච්ඡේදීහි සෝමනස දෝමනස උපේක්ඛා සුඛ දුක්ඛ යන නම් වලින් කියුනේ මේ වේදනා චෛතසිකය. අපි ඉස්සරහදී කතා වෙනවා මේ වේදනාකාර පහ පිළිබඳව දැනට මතක තියාගන්න. ආරම්මණෙහි රසය විඳින ධර්මතා ස්වභාවය තමයි වේදනාව. වේදනාව කියලා ධර්මතාවයක් උපදුනේ නැත්තම් ඇත්තටම එහෙනම් ඉතින් මේ ලෝකේ එහෙම විඳීමක් නැහැ. එහෙම දෙයක් නැහැ. එහෙනම් ඉතින් මේ නිවනක්ද දුකක්ද සැපක්ද කියන එකක් එහෙම මොකක්වත් නැහැ. එන ඇති දෙයක් නැහැ. ආදී විදියට
හිතලා බලන වේදනාව නැත්තා සහ ඇත්තා ආදී විදියට සිතින් විතක්ක කර කර තර්ක කර කර මේවැ ගුණ හොයන්න. එතකොට මේ ධර්මතා තමාට අවබෝධ වෙන්නට පටන් ගන්නවා. එතකොට අරමුණේ ඒකාන්තයෙන්ම රස විඳීම අත්‍යවශ්‍යයි. ඒක සිද්ධ වෙනවාමයි. ඒක නිසා වේදනාව නැමති ධර්මතාවක සෑම සිතක් එක්කම උපදිනවා. ඒ කියන්නේ සබ්බචිත්ත සාධාරණයක්. හොඳයි. සංඥා ආරම්මණයාගේ ආකාරය ගන්නා ස්වභාවයේ සංඥාව නම් වී ඒ ඒදී අනික් දේවල් වලින් වෙන්කොට හැඳින ගැනීමට උපකාර වන විශේෂ ආකාරයක් සෑම දෙකම ඇති. අරමුණක් ගැනීම වශයෙන් සිතක් උපදිනා කල්හි ඒ සිත සමග අරමුණේ ආකාරය ගන්නා සංඥා චෛතසිකයද සෑම කල්ලිම ඇති වේ. ඒ සංඥා කලින් ඇති වූ සංඥා අනුව ඒ ඒ දේ හැඳින ගැනීමද මතුවට හැඳින ගැනීමට සලකුණු කිරීම වශයෙන්ද ආරම්මණයාගේ ආකාරය ගැනීමක් වන බැවින් බොහෝ පොත්පත්වල අරමුණු ගන්නා ස්වභාවය සංඥාවයි කියා දී තිබේ. එතකොට මෙහිමයි මේ සිතන්නට ඕනි. සංඥා කියන්නේ අරමුණු හැඳින ගැනීම. මෙන්න මේ විදිහට අපි මේක ජීවිතයෙන් බලමු. අපි යම් දෙයක් බලන කල්ලි අපි හිතමු යම් දෙයක් අපි අපේ ඇස් ඉදිරිපිට තියෙන අපි යම් දෙයක් බලනවා. මේ බලන කල්හි අපිට වෙන් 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 වෙන්ව දර්ශනය වෙනවනේ. අපි දැන් යම් කිසි බිත්තියක් දිහා බැලුවොත් ආ මේක බිත්තිය. ආ මෙතන උළුවස්. ආ මෙතන දොර. ආ මෙතන බල්බ් එකක් තියෙනවා. ආදී විදිහට වෙන් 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 වශයෙන් අපට දැනගැනීම පහළ වෙනවා. අන්න වෙන් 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 වශයෙන් දැනගැනීම පහළ වෙන්නේ ඒ වෙන් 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 වශයෙන් සංඥා ආකාරයෙන් හැඳින ගත්ත නිසා. අපි දැන් මෙහෙම හිතමු. අපි හිතමු සංඥා රහිතව විඥානයක් චිත්තයක් හටගත්තා කියලා. සංඥාව කියන ධර්මතාවයක් නැහැ ලෝක ධාතු. එහෙම ධර්මතාවයක් නැහැ. එහෙනම් ඇත්තටම අපිට මේ කිසිම ධර්මතාවයක් වෙන් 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 කළා අඳුන ගන්න බැහැ. එහෙනම් අපි ඇස් දෙක ඉස්සරහා දිහා බැලුවට පස්සේ අපිට සම්පූර්ණයෙන්ම එකම දෙයක් විදිහට වත් වෙන එකක් නැහැ. ඒ කියන්නේ සංඥාවක් නැහැ. හඳුනා ගැනීමක් නැහැ. අපිට හිතේ කිසිම දෙයක් නැතුව නිකන් යම් කිසි එක දෙයක් විදිහට පෙනේද කියලා. එහෙමවත් නැහැ. මොකද සංඥාව නැඹුදු ධර්මතාවය හටගත්තේ නැත්නම් ඒ හඳුනා ගැනීම කියන ධර්මතාවය සිද්ධ වෙන්නේ නැහැ. හරි සියුම් ධර්මතාවයක් නූණින් අල්ල ගන්නට ඕනි. නූණ භාවිතා කළා සියුම්ම මේ ගැන හිතනකොට මෙව වැටහෙන්නට පටන් ගන්නවා. ඒ වගේම තමයි මුල්වරට යම් දෙයක් අරමුණු කරාට පස්සේ මේ හඳුනාගත්තේ පසුවට භාවිතා කිරීම සඳහා මේ සංඥාව ප්‍රයෝගී වෙනවා. සලකුණු කිරීමක් වශයෙන්ද සංඥාව භාවිතා කරන්නට පුළුවන්. එතකොට තමා වෙන වෙනම මෙන්න මේ ධර්මතා පිළිබඳ හොඳ අවබෝධයක් ගන්න විශේෂයෙන්ම රණුකාණී චන්ද විමලහාමුදුරුවන්ගේ අභිධර්ම මූලික කරුණු කියන පොතේ තාමත්ම පැහැදිලිව මෙම චෛතසික ධර්මතා පිළිබඳ අවබෝධයක් ලබා දීලා තියෙනවා. එහෙනම් මීට අමතරව ඔයත්න්ට සිද්ධ වෙනවා රණුකාණී චන්ද විමලහාමුදුරුවන්ගේ අභිධර්ම මූලික කරුණු කියන පොත පරිශීලනය කරන්න. මම මෙහිදී වැඩිදුරට මේවා විස්තර කරන්නට යන්නේ නැහැ. මොකද බොහොම අඩු DVD ප්‍රමාණයකින් මේ දත්ත ටික මෙම තොරතුරු ටික කියා දිය යුතු වෙනවා. පන්තියක වගේ ශාල කාලයක් මේවට වැය කිරීමට වැක් නිසා. ඊට පස්සේ බලමු චේතනාව. ඔන්න ඊළඟ සබ්බචිත්ත සාධාරණය තමයි චේතනාව. එහෙනම් සිත මොකද්ද කරන්නේ? අරමුණු ගන්නවා. සිතත් සමග චේතනාව පහළ වෙනවා. පෙර පසුනෝ මෙහිදී දැනගතිය යුත්තේ ක්‍රියා කරවීමේ උස්සාහයේ චේතනාව. බැලීම්, ඇසීම්, කෑම්, යෑම්, ඊම් ආදී ගැනීම් ආදී ක්‍රියා සිදු කිරීමේ උස්සාහයේ චේතනාව නම් වේ. සත්වයන් විසින් සිදු කරන අප්‍රමාණ ක්‍රියා යත්තේ
ඒ හැම ක්‍රියාවක්ම සිදු කිරීමේ උත්සාහය චේතනා චෛතසිකයයි මෙහිදී දැනගන්නට ඕනි මෙන්න මේකයි අප තුන් ආකාරයක ක්‍රියාවන් කරනවනි වාචික ක්‍රියා කරනවා කතා කරනවා කායික ක්‍රියා කරනවා කායිකුත් මොයිකුත් ක්‍රියාවන් කරනවා සහ මානසික ක්‍රියා කරනවා කතා කරන්නෙත් නැහැ කය හොල්ලන්නෙත් නැහැ නමුත් හිතින් අපි හිතන අනේ හිතින් හිතන එකට කියනවා මානසික ක්‍රියාවක් එතකොට මේ ක්‍රියාවක් කරන්නට අවශ්‍යයි ශක්තිය ඒකට කියනවා ක්‍රියාව කරන උත්සාහයක් අවශ්‍යයි ශක්තියක් අවශ්‍යයි අපි හිතමු මේ අතක් හොල්ලන්න කතා කරන්න අපි අනිවාර්යයෙන්ම දනවා ශක්තියක් අවශ්‍යයි මෙන්න මේ ක්‍රියා කිරීමේ ශක්තිය ලබා දෙන්නේ මෙන්න මේ චේතනාව නැමැති ධර්මතාවය මෙයා තමයි කතා කරන්න ක්‍රියා කරන්න හිතන්න අවශ්‍ය ශක්තිය ලබා දෙන්නේ අපි දන්නවා දැන් අතක් උස්සනකොට මේ අත උස්සන්න ශක්තියක් ඕන මේ අවකාශයේ අත කියන එක ක්‍රමානුකූලව ඒ අවකාශයේ ඉඩ ඇසුරු කරගෙන ඒ දිශානති අනුව ඒ රූප පහළ වෙනවා ඒ රූප පහළ කරන්නට ශක්තියක් අවශ්‍යයි ඒ වගේම කතා කරනකොට මේ කතා කිරීම වාරයක් පාසාම අපිට ශක්තිය අවශ්‍යයි මේ අපි ඉස්සරහදී කතා කරනවා මේ කාය විඤ්ඤාප්ති වචි විඤ්ඤාප්ති නම් ධර්මතා අසුරු කරගෙන තමයි මේව කරන්නේ විඤ්ඤාප්ති ධර්මතා පහළ කරන්නට ඒ රූප ධාතුන් පහළ කරන්නට මේ චේතනාව කියන ධර්මතාවය අවශ්‍යයි චේතනාවෙන් ඇතිවන ශක්තියට තව නමක් කියනවා ජවන කියලා ශක්තිය එතකොට එහෙනම් කායික ක්‍රියා වාචික ක්‍රියා මානසික ක්‍රියා කිරීමට අවශ්‍ය ශක්තිය ලබා දෙන්නේ කවුද චේතනාව මෙයා තමයි මේ ශක්තිය සපේන ධාතු කියලා කිව්වොත් නිවැරදි එතකොට මේ චෛතසික සියල්ලන්ගෙම සිතට මේක කරන්නට බෑ අන්‍යෝ චෛතසික 51ටත් මේක කරන්නට බෑ මේ ශක්තිය උපදවීමේ මූලික කාර්ය කරන්නේ චේතනාව එයා තමයි මේ අවශ්‍ය ශක්තිය උපදවලා ඒ අවශ්‍ය ක්‍රියාව සිද්ධ කරන්නේ එන එක නිසා කියනවා මෙතනදී මේ ක්‍රියා සිදු කිරීමේ උත්සාහය චේතනාවයි ඉස්සරහදී මේ වාසියුම් විදියට ඔබට තේරෙවි නැවත නැවතත් මේ ධර්මයේ පරිශීලනය කරනකොට එතකොට මේ අනුව අපි දන්නවා සිත් 89ක් තියෙනවා මේ සිත් 89ෙම චේතනාව තියෙනවා මොකද සබ්බචිත සාධාරණයක් නිසා මොකද සෑම සිතක්ම පහළ වෙන යම්කිසි ක්‍රියාවක් කරන්නටනේ සිතක් උපදිනකොට යම්කිසි ක්‍රියාවක් කරනවා සිතක් කෘත්‍යයක් කරනවා එන කෘත්‍යයක් කරනවා නම් අනිවාර්යයෙන්ම කෘත්‍ය කිරීමේ උත්සාහය සිතේ තියෙන්නටම ඕනි ඒක නිසා සෑම සිතකම මේ චේතනාව නැමැති ධර්මතාවය පහළ වෙනවා එතකොට යම්කිසි ක්‍රියාවක් සිදු කිරීමේ උත්සාහය ඇතිවන කල්ලි එයට අනුකූලව සිතක්ද ඇති ඒ ක්‍රියාව සිදු කිරීමට ඌමනා චෛතසික රාශියක්ද චේතනාව අනු ඒහා බැඳී ඇති චේතනාවේ සියල්ලටම ප්‍රධාන එබැවින් චේතනාව සෙම්පතියේ කු වැනි සෑම සිතක්ම ඇතිවන්නේ යම් කිසි ක්‍රියාව සිදු කිරීම මැෂින් එබැවින් සෑම සිතකම චේතනාව ඇත්තේය ක්‍රියා සිදු කිරීමේදී චේතනාව ප්‍රධාන අරමුණු ගැනීමේදී සිත ප්‍රධානයි අනතර හරි වැදගත් ධර්මතාවයක් ඉදිරිපත් කළා තිනෝ ක්‍රියා සිදු කිරීමේදී ශක්තිය ජනනය කිරීමේදී චේතනාව ප්‍රමුඛයි අරමුණු ගැනීමේදී කවුද ප්‍රමුඛ වෙන්නේ සිත ප්‍රධාන එතකොට චේතනාවට තවක් නමක් දේශනා කරනවා කර්මයේයිද කියනුවේ මේ චේතනා චෛතසිකයටයි අපි ඉස්සරහදී මෙව වෙන වෙනම පැහැදිලිව ඔයත් තුන එක සාකච්ඡා කරනවා හොඳයි ඊට පස්සේ ඒකාග්‍රතාව නොසලන පරිදි සිත අරමුණේ මනාකොට පිහිටවන ස්වභාවයේ ඒකාග්‍රතාවේ නම් එක අරමුණක උවද ඒ අරමුණට සිතින් ගත හැකි නොඑක් ආකාරය ඇති එකම අරමුණක් උනත් අරමුණේ තියෙන නොයෙකුත් ආකාර ඒ ආකාරයන් එක ආකාරයක් අරමුණු කිරීමේ ගුණය තමයි ගති ලක්ෂණය තමයි ඒකාග්‍රතාවේ කියන්නේ ඒ කියන්නේ ඒකාග්‍රතාවේ කියන ධර්මතාවය නැත්නම් මේ අරමුණු ආකාරවලින් එකක් තෝරා ගැනීමේ හැකියාව නැහැ දැන් අපි හිතමු මේක සම්මුතියක් විදිහට අපි හිතමු යම් කිසි දෙයක් අපිට නොයෙකුත් දිශාවන් වල ඉඳලා යම් ඒ දේ බලන්නට පුළුවන් එතකොට අන්න ඒ අරමුණු ගන්න තියෙන නොයෙකුත් පැතිකඩ තියෙන ආකාර තියෙන ඒ ආකාරවලින් එක ආකාරයකින් තමයි සිත නිතරම ඒ අරමුණු ගන්න එහෙනම් අන්න එක ආකාරය ගැනීම සඳහා මෙන්න මේ ඒකාග්‍රතාව කියන ක්‍රියාව ඒ ධර්මතාවය පහළ විය යුතු වෙනවා නැත්නම් සිතට අරමුණක් ගැනීමේ හැකියාව නැහැ එහෙනම් අනිවාර්යයෙන්ම ඒකාග්‍රතාව කියන ධර්මතාවය චිත්තයක් සමග ඉපදෙ යුතුමයි මොකද අරමුණේ
නොයෙකුත් ආකාර වලින් එක ආකාරයක් ගැනීමී කෘත්‍ය කරන්නේ ඒකාකෘතාවේ නිසා. ඒක නිසා ඒකාකෘතාවේ කියන ධර්මතාවය සබ්බජිත්ත සාධාරණයි. ඊට පස්සේ අපි බලමු ප්‍රකීර්ණක චෛතසික 6 විතක්කය විචාරය ආදිමෝක්ඛය වීරිය ප්‍රීතිය ඡන්දය යන කියා ප්‍රකීර්ණක චෛතසික තිනවා බලමු විතක්කය අරමුණ කරා යන අරමුණට නගින ස්වභාවය විතක්කේ නමි අරමුණ කරා යන අරමුණට නගින ස්වභාවය විතක්කේ නමි විතක්කය අරමුණට පැමිණෙන කල්ලි එහා උපදිනා චිත්ත චෛතසිකයෝද ඒ එය අනුව අරමුණට පැමිණితి එබැවින් චිත්ත චෛතසිකයන් අරමුණට පමුණුන ධර්ම විතක්කයයිද කියනු ලැබි දුබල විතක්කේ අප්‍රකටය ඒ ප්‍රකටවන්නේ ඕනෑකමෙන් විතක්කේ උපදවන කල්හිය කල්පනා කිරීමයයි කියනුයි එසේ කිරීමටය එතෙක් හිත නොපැමිණි තැන්වලට පැමිණවීමට නොදද්දේ දැන ගැනීමට කරන උත්සාහය කල්පනා කිරීමයයි කියනු ලැබි එතකොට මෙහිදී අදහස් වන දේ පැහැදිලි ඒ කියන්නේ මෙහිදී චිත්තය අරමුණු ගන්නකොට අරමුණට නගින ස්වභාවය සහ අන්‍ය චෛතසිකත් එක්ක එකතු වෙලා අරමුණට චිත්ත චෛතසික පමුණුවන ස්වභාවය තමයි මෙතෙන්දී විතක්කය කියලා අදහස් කරා අරමුණ කරා යන අරමුණට නගින ස්වභාවය විතක්කය වේ කියලා සිහිපත් කරගත්තා නම් ඒ දැනට ප්‍රමාණවත් ਵਿਚාරය විතක්කය පැමිණි අරමුණ පිරිමදින ස්වභාවය ਵਿਚාරය නම් විතක්කයේ බලයෙන් අරමුණට පැමිණියා වූ සිත ਵਿਚාරයේ බලයෙන් එහි පැතිරි ඒ කියන්නේ මෙතනදී අදහස් කරන්නේ විතක්කෙන් පැමිණි අරමුණ පිරිමදින ස්වභාවය ਵਿਚාරය කියලා ඒ කියන්නේ විතක්කයේ බලයෙන් අරමුණට පැමිණියා වූ සිත ਵਿਚාරයේ බලයෙන් එහි පැතිරි ඔබ බලන්නාක් මෙන් කරයි විතක්ක ਵਿਚාර දෙකින් විතක්කයේ ඖදාරිකය ਵਿਚාරයේ සියු එනම් මෙහිදී ਵਿਚාරය කියලා සිහිපත් කර ගන්න ඕනේ විතක්කයෙන් පැමිණි අරමුණ පිරිමදින ස්වභාවය ਵਿਚාරය නම් ඒ කියන්නේ විතක්ක ਵਿਚාර බොහොම එකට යෙදෙන ධර්මතා වේලාවකදී ඒකයි මෙතනින් අදහස් කරන්නට ඕනි ඒ වගේම තමයි විතක්ක ਵਿਚාර දෙකින් විතක්කයේ ඖදාරිකයි ਵਿਚාරයේ සියු මේ ආකාරයට මේක සිහිපත් කරගන්න ආදිමෝක්කය අරමුණේ සැටි විනිශ්චය කරගන්නව ස්වභාවය ආදිමෝක්කේ නම් වී අරමුණේ සැටි විනිශ්චය කරගන්නව ස්වභාවය මේ චෛතසිකේ නිසා එසේද මෙසේද කියා දෙතුන් පැත්තකට නොගොස් හරියට හෝ වේවා වැරදියට හෝ වේවා යම්කිසි එක් ආකාරයක සිතට අරමුණු ගත හැකිවන්නේ මේ චෛතසිකේ නැත්තම් සිත හරියට අරමුණු අල්ලා ගැනීමට නොසමත් වෙයි ගෙන ආදිමෝක්කයෙන් කරන විනිශ්චය නිසා තමයි හරි හෝ වැරදි ආකාරයට මේ අරමුණ ගත හැකිවන්නේ ඒක එතරම් මෙතනදි සිහිපත් කර ගන්නට ඕනි ධර්මතාවයක් විදිහට අරමුණේ සැටි විනිශ්චය කර ගන්නව ස්වභාවය ආදිමෝක්කය කියලා සිහිපත් කරගත්තනම් ඉතාමත් ප්‍රමාණවත් වීරිය කටයුත්තේහි නොබසු වස්නා ස්වභාව කටයුත්තේහි නොබසු වස්නා ස්වභාවය පටංගද්දී සිදුවන තුරු ඉදිරියට යන ස්වභාවයේ වීරිය නම් වේ. එතකොට කායික වීරිය, චෛතසික වීරිය කියා වීර දෙකක් ඇත්තේ මිහදස් කරන්නේ චෛතසික වීරියයි. ශරීරයට ශක්තිය කායික වීරියයි කියනු ලැබි. ඒ චෛතසික ධර්මයක් නොවන්නේ කියලා මෙතෙන්දි හඳුන්වා දීලා තිබෙනවා. විශේෂයෙන්ම මෙහිදී සිතා ගන්න ඕනි කටයුත්තක නොපසුබස්නා ස්වභාව. පටංගද්දී සිදුවන තුරු ඉදිරියට යන ස්වභාවයේ වීරිය නම් වේ. ඇතරම මෙම ධර්මතා විදිහට ගත්කල් මේවා ගති ලක්ෂණයෝ මේවා ඒ ඒ සිතේ නැගාවට පස්සේ ඒ ඒ ගති ලක්ෂණය ඒ බාහිර ක්‍රියාව තුලින් අපිට ගම්ම වෙනවා ඒ කියන්නේ යම් අවස්ථාවකදී යම් කෙනෙක් පටන් ගත්තා වූ දෙයක් එකකාරව කරගෙන යනවා නම් අපිට දැන් සිතන්න වෙන්නේ මේ ඒ චිත්තසංතානයේ යෙදෙන වීරිය නම් ධර්මතාවේ කෘත්‍යයක් ලෙස ආදි විදිහට අපි සිතමු ප්‍රීතිය සිත පිනා යන ස්වභාවය මලක් මෙන් ප්‍රබෝධවන පිම්බෙන ස්වභාවය ප්‍රීතිය නම් මේ ඊතා ප්‍රකට ස්වභාවයකි ඊට පස්සේ ඡන්දය නැමති චෛතසික ධර්මය ඒ ඒ දේවල් කරනු කැමැත්ත කිරීමේ ඕනෑකම ඡන්දේ නම් වේ ඒ ඒ දේවල් කරනු කැමැත්ත කිරීමේ ඕනෑකම ඡන්දේ නම් වේ මේ ලෝභයට මදක් සමානසේ පිනින චෛතසිකයේකි ඒ ලෝභයෙන් ඇලෙන ස්වභාවයක් ඡන්දෙහි නැත විශේෂ කරුණක් තියෙනවා ලෝභයෙන් ඇලෙන ස්වභාවයක් ඡන්දෙහි නැ
එකයි මෙතන විශේෂත්වයේ තියෙන්නේ ඡන්ද ඇලීමෙන් තොර ඌ ඕනෑකමකි අනේක ප්‍රකාර ඡන්ද ඇත්තේ ලෝභ සිත්වල ලෝභ සහගත සිත්වල ඇති ඡන්දය ලෝභයට අනුකූලයි ලෝභයට විරුද්ධ සිත්වල ඇතිවන ඡන්දය ලෝභයට විරුද්ධයි එතකොට මීට පෙර අපි සඳහන් කරා සරෝජිත සාධාන චෛතසිකයන් මෙන් සෑම සිතකම මෙම චෛතසිකම ප්‍රකීණක විහිදලා නැහැ කුසල අකුසල ලෞකික ලෝකෝත්තර සෑම පක්ෂයකටම අයත් සිත්වල සුදුසු පරිදි විසිරී යෙදෙන බැවින් මෙම චෛතසිකයට කියනවා ප්‍රකීණක කියලා එකයි මෙතනදී විශේෂයෙන් දැනගන්න ඕනි මේ ප්‍රකීණක ධර්මතාවල ගති ලක්ෂණ ස්වභාව ලක්ෂණ මේ ආකාරයෙන් සිහිපත් කරන්න මීට වඩා අධ්‍යයනය කළ යුතු වෙනවා එතකොට විශේෂයෙන්ම චෛතසික අධ්‍යයනය සඳහා රණුකාණ චන්දවිමල අපේ හාමුදුරුවන්ගේ අභිධර්මයේ මූලික කරුණු කියන පොත පරිශීලනය කරන්න ඊට පස්සේ අපි බලමු අකුසල චෛතසික 14 පිළිබඳ මෝහය අහිරිකය අනුත්ප්පේ උද්දච්චය ලෝභය දිට්ඨිය මානය දෝෂය ඉස්සාවය මච්චරිය කුකුච්චය තීනිය මිද්ද විචිකිච්ඡායයි අකුසල චෛතසික 14 කි බලමු මෙහි කියවෙන ඒ මුල්ම චෛතසිකයේ මෝහය අපි කවුරුත් දන්නා වූ බුදුදහම තුල විශේෂයෙන්ම කතා කරනව මෝහය මේකට තවත් නමක් යදනවා අවිද්‍යාව ඒකට මෝහය කියන්නේ අවිද්‍යාව මෝහය කියන වචනයට අවිද්‍යාව කියන ඒ ප්‍රඥප්ති භාවිත කරන්නටත් පුළුවන් අරමුණේ සැබෑ තත්ත්වයේ වසන ස්වභාවය මෝහය නම් වී කෙටියෙන් කියනවා චතුරාර්ය සත්‍ය පිළිබඳ නොදැනීම මෝහයයි කියලා මේ මෝහය ඇසෙහි ඇති පටලයක් වැනියයිද අඳුරක් වැනියයිද කිය යුතුය මේ නිසා සත්වෙනට දුකම මිහිර සැටියට සැපයක් හැටියට පෙනේ දුක් ඇතිවීමේ හේතුව වන තණ්හාව සැපේ හේතුවක්සේ පෙනේ දුක් නිවීමට වූ සැබෑ සැපේ වූ නිර්වාණය නපුරක් සැටියට පෙනේ සැප ලැබීමේ සැබෑ මග දුකක් සැටියට පෙනේ එබැවින් දුක නදනීම දුක ඇතිවීමේ හේතු නොදැනීම දුක නිවීම වූ සැබෑ සැපේ නොදැනීම සැබෑ සැපයට පැමිණෙන මාර්ග නොදැනීම යන මේවාට මෝහයයි කියනු ලැබි අවිද්‍යාවයි කියනුවේද මේ මෝහෙට එතකොට මේ දිසිපත් කරගන්නට ඕනි අරමුණේ සැබෑ තත්වය වසන ස්වභාවය මෝහයයි කියලා ඒ කියන්නේ සිතක මෝහය නැමති ධර්මතාවයේ ක්‍රියාත්මක නම් එම අරමුණේ සැබෑ තත්වය ඇත්ත ඇතසතියෙන් බලන්නා වූ ස්වභාවය අපට අහිමි වෙනවා ඒකයි මේ මෝහය අඳුරක් නැත්නම් පටලයක් වෙන දෙයක් විදිහට මෙතෙන්දී ඉදිරිපත් කරලා තියෙන්නේ අහිරිකය පාපය පිළිකුල් නොකරන ස්වභාවය අහිරිකය නමි මේට පාපයට ලැජ්ජා නොවන ස්වභාවයයිද කියනු ලැබි අනුත්ප්පය පාපයට බිය නොවන ස්වභාවය අනුත්ප්පේ නමි අහිරිකානුත්ප්පයන මේ චෛතසික දෙක අකුසල පක්ෂී මහා බල දෙකක් ලෙස සම්මා සම්බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඊට පස්සේ බලමු උද්දච්චය සිත සැලෙන ස්වභාවය ආරම්මණයේ යෙහි මනවින් නොපීඨන ස්වභාවය උද්දච්චය නමි මෙය සමාධියට විරුද්ධ ස්වභාවයක් සිත සැලෙන ස්වභාවය ආරම්මණයේ මනවින් නොපීඨන ස්වභාවය තමයි උද්දච්චය කියලා අදහස් කරන්නේ විශේෂ චෛතසිකයක් අකුසල පක්ෂී ලෝභය අරමුණ හොඳ දෙයක් සැටියටගෙන එහි ඇලෙන ස්වභාවයේ ලෝභය නම් අතිශය වැදගත් අරමුණේ ඇලෙන ස්වභාවය තමයි ලෝභය කියලා කියන්නේ එය අරමුණට ඇලුම් කරන ස්වභාවයක් යයිද කියව යුතුයි රාගය ප්‍රේමය ආලය ආදරය ආශාව ඕනෑකම ගිජුකම ආදී වචන වලින් කියවෙන්නේද ලෝභයමයි ඊට පස්සේ ඊළඟ චෛතසිකය දිට්ඨිය වර්ධවා දකින ස්වභාවය කාරණේ වැරදි ලෙස ගන්නා ස්වභාවය දිට්ඨිය නම් වේ වර්ධවා දකින ස්වභාවය කාරණේ වැරදි ලෙස ගන්නා ස්වභාවය දිට්ඨිය නම් මේ ඇති දෙයක් නැති සැටියටත් නැති දෙයක් ඇති සැටියටත් ඌ දෙයක් නොඌ දෙයක් සැටියටත් වන දෙයක් නොවන දෙයක් සැටියටත් හොඳ දේ නරක දෙයක් ලෙසටත් නරක දේ හොඳ දෙයක් ලෙසටත් හොඳ විපාක ඇති දෙය නරක විපාකයක් ඇති දෙයක් ලෙසටත් නරක විපාකයක් ඇතිවන දෙය හොඳ විපාකයක් ඇතිවන සැටියටත් දක්නා වූ ස්වභාවය වර්ධවා දකින ස්වභාවයයි
දිට්ඨිය සම්මා දිට්ඨිය මිච්ඡා දිට්ඨියයි ආකාර දෙකක් තියෙනවා සම්මා දිට්ඨිය යනු කාරණේ ඇති සැටියට දක්නව නුවන් හෙවත් ප්‍රඥාව මිත්‍යා දිට්ඨිය යනු වර්ධවා ගන්නා ස්වභාවයයි මිහි අකුසල චෛතසිකෙහි දිට්ඨියන නාමයෙන් දැක්වෙන්නේ මිච්ඡා දිට්ඨියයි ඒ කියන්නේ කොහේද යන දිට්ඨිය කියලා නාමයේ භාවිතා කළොත් එතනින් සිහිපත් කරන්නේ මිච්ඡා දිට්ඨිය කියලා ඊට පස්සේ මාන අකුසල චෛතසික ධර්මයක් වන මානය මම ලෝකයේ එක්තරා උසස් කෙනෙක් නියයි යන ආදී තමාගේ తత్వය තමා විසින්ම මැන ගන්නා ස්වභාවය මානිය නම් වී සෙය මානිය සදිසි මානිය හීන මානිය කියා මානිය තේ දරුමි තමා අන්‍යන්ට වඩා උසස් ය කියා ඇතිවන මානිය සෙය මානිය නම් වී තමා අන්‍යන්ට හා සමානයි කියා ඇතිවන මානිය සදිසි මානිය නම් වී තමා අන්‍යන්ට වඩා හීනයි කියා ඇතිවන මානිය හීන මානිය නම් වී මේ මානිය උමුතු කමක් මෙන් දත යුතු ය ඇත්තටම එක්තරා විදිහක මේ මාන්‍ය අතිශය මා භයානක ගති ලක්ෂණයක් මේක චිත්තසංතානය නැගාවට පස්සේ අපට මේ සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ උත්තරීතර ධර්මය පවා මගහැරෙනවා සමහර විටකදී මේ මාන්‍ය නැමැති ධර්මතාවය ක්‍රියාත්මක වෙලා සදාතනික යථාර්ථය අවබෝධ කර ගැනීමට නොහැකි වී යනවා ඇත්තටම යම් කෙනෙක් ගිමානේ අඳුනා නිහතමානී තත්වයක් ඇතනම් එය එයාගේ ජීවිතේට ආදරණයක් වෙනවා ඇත්තටම මේ මානේ කියන ධර්මතාවය අතිශය භයානකයි බොහෝ විට තමා උසස්සයි සිතාගෙන තමා දන්නවයි සිතාගෙන මෙන්න මේ සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ උත්තරීතර ධර්මය ලෝකෝත්තර තත්වයට යාමට අවශ්‍ය ශක්තිය මගහැර ගන්නවා මෙන්න මේ මානිය නිසා නිසා මේ මානිය මහ ප්‍රබල අකුසල ධර්මයක් හැටියටයි සම්මා සම්බුදුරජාණන් වහන්සේ පෙන්වා දී තිබෙන්නේ. දෝෂය අරමුණට විරුද්ධ ස්වභාවයේ දෝෂයයි. දේශය කියන්නේ ඒට කියලා නමක්. එතකොට මීට විරුද්ධ අරමුණේ ඇලෙන ස්වභාවය තමයි ලෝභය. අරමුණට විරුද්ධ වන ස්වභාවය දෝෂය. හොඳට මතක තියාගන්න ඕනි ලෝභය සහ දේශය කියන්නේ එකිනෙකට විරුද්ධ ගති ලක්ෂණ දෙකක්. අරමුණට ඇලෙන ස්වභාවය ලෝභය වන අතර අරමුණට විරුද්ධ ස්වභාවය දෝෂය. එනම් මතක තියාගන්න ඕනි එක සිතක් සමග චිත්තයක් නැගෙනකොට මේ ලෝභය සහ ද්වේෂය යන මේ අකුසල ධර්මතා දෙක එකම සිතේ කිසිම විටකවත් පිහිටන්නට විදිහක් නැහැ. මොකද එම ධර්මතා දෙක එකිනෙකින් විරුද්ධ නිසා. ඒ කියන්නේ අරමුණට ඇලීමත් අරමුණට ගැටීමත් යන ධර්මතා එකම චිත්තචෛතසික පින්ඩයක සිදුවෙන්නට බෑ. එකිනෙකින් විරුද්ධ ගුණ තිබෙන නිසා ඒක නිසා ද්වේෂයත් ලෝභයත් නැමති පරමාර්ථ ධර්ම නැත්නම් එම චෛතසික ධර්ම දෙක කවදාවත් එක සිතක පිහිටන්නේ නැහැ ඒ බව සිහිපත් කරගත යුතු වෙනවා ඒ සාමාන්‍යයෙන් නපුරු බව රළු බව ලක්ෂණ කොට ඇත්තකි ක්‍රෝධය කෝපය බය නොසතුට පිළිකුල අප්‍රසාදය යන නම් වලින් කියවෙන්නේද ඒ ඒ ආකාරයෙන් ඇතිවන්නා උද්දේශය ශෝකයත් ද්වේෂය හා ඇතිවන්නේ ඉස්සාව අනුන්ගේ සැපයට අනුන්ගේ සම්පත්තියට විරුද්ධ ස්වභාව ඉස්සාව නම් ඊර්ෂ්‍යාව නම් යනුදයට නම් එතකොට මෙහිදී සිහිපත් කර ගන්නට ඕනි දැන් අපට අපේ සාමාන්‍ය ජීවිතයේදී යමෙක් ඊර්ෂ්‍යාවයි කියලා අපට දැනෙනවා ඒක ඇත්තටම සත්‍යක් නම් අපි එතකොට සිතන්න ඕනි ඒ පුද්ගලයාගේ චිත්තසංතානී ඇතිවන අකුසල් සිතෙහි ඊර්ෂ්‍යාව නැමැති ධර්මතාවය පහළ වෙන බක් ඒ කියන්නේ මේ ඉස්සාව නැමැති ධර්මතාවයෙන් නැග ආපු නිසායි ඒ ගති ලක්ෂණ ස්වභාවය අපට අරමුණු කරන්නට ලැබුණා නිතරම මෙම සෑම අවස්ථාවක්ම ජීවිතයට බද්ධ කරලා ජීවිතය තුලින් දකින්න උත්සාහ ගන්න අපි ඉදිරියේදී මේව කතා කරමු පොත බැලුවත් තාමත්ම හොඳින් තේරුම් ගැනීමේ නුවණ තියෙන මච්චරි තමා අයද්දයක් අනික්කට අයිති වීම නයවසන්නා ඌද තමා අයද්දයකින් අනික්කට ප්‍රයෝජනවත් වීම නොවිසන්නා ඌද තමාගේ සම්පත්තිය වෙන සම්පත්තියක් අනික්කට ලැබීමට නොවිසන්නා ඌද තමාගේ සම්පත්තිය හඟවන්නා ඌද ස්වභාවයේ මච්චරි නම්බි මාත්සරයේ අනුද ඒට නම කුක්කුච්චේ කල පව්කම් ගැනත් නොකල පින්කම් ගැනත් පසුතැවෙන ස්වභාවය කලකිරෙන ස්වභාවය කුක්කුච්චේ කියලයි
හඳුනා තිබින් තීනේ සාමිද්දී සිතෙහි දුබල බව චිත්ත විහිගී හීන බව සිතෙහි අලස බව තීනේ නම් වේ චෛතසිකයන්ගේ දුබල බව අලස බව මිත්‍ය නම් වේ එතකොට තීනිය කියන්නේ චිත්තය හා සමග බැඳුණු ධර්මතාවයක් මිත්‍ය කියන්නේ චෛතසික හා බැඳුණු ධර්මතා ස්වභාවයක් තීන මිත්‍ය ඇතිවීමෙන් සිත හැකිලි වීර්ය හීන වේ සමහර විට නිදිමත වැනි ස්වභාවයක්ද ඇති වේ විචිකිච්ඡාව අරමුණ පිළිබඳ වූ සැකය විශ්වාසයක් නැති බව විචිකිච්ඡාව නම් වේ මේ සද්ධාවට හා ඥාණයටත් විපක්ෂ චෛතසිකයි මේ අකුසල කතාවෙහි විචිකිච්ඡා යනුවෙන් අදහස් කරන්නේ සාමාන්‍ය සියලුම කුසලයන්ටත් විශේෂයෙන් ධානාදී උසස් ධර්මොන්ටත් බාධා වූ සැකයෝය අදි විදිහට විචිකිච්ඡා විස්තර කළා තිබෙනවා සෝබන සාධාරණ චෛතසික 19 මෙහිදී අපි මේ සියලුම දේවල් සාකච්ඡා කරන්නට යන්නේ නැහැ ඔය ඇත්තන්ට තියෙන්නේ මේ අභිධර්ම මාර්ගයේ පොත ඇසුරු කරලා මේ පිළිබඳ යම් දැනුමක් ලබා ගන්නයි ඉතාමත්ම කෙටි සහ සංක්ෂිප්ත වූ විස්තරයක් තමයි රෙණුකානේ හාමුදුරන් වහන්සේ මේ අභිධර්ම මාර්ගයේ කියන පොතේ ඒ චෛතසිකයන්ට යොදලා තියෙන්නේ ඒ මූලික අවබෝධය ප්‍රමාණවත් පස්සේ සිතාමය ඥානය පහළ වෙනකොට තම තමන්ට වෙන වෙනම මේ ධර්මතා අවබෝධ වේවි සෝබන සාධාරණ චෛතසික 19යි 19ක් තියෙනවා සද්දා සතිහිරිය තප්ප අලෝභ අදෝස තත්මඤ්ඤන්දතා කාය පස්සද්දි චිත්ත පස්සද්දි කාය ලහුතා චිත්ත ලහුතා කාය මුද්දතා චිත්ත මුද්දතා කාය කම්මඤ්ඤතා චිත්ත කම්මඤ්ඤතා කාය පාගුඤ්ඤතා චිත්ත පාගුඤ්ඤතා කායක්ඛුකතා චිත්තක්ඛුකතා කියලා 19 ආකාරයක සෝබන සාධාරණ චෛතසික තියෙනවා මෙහිදී විශේෂයෙන්ම අපි කිහිපයක් පමණයි මේ අවස්ථාවේදී ඔයත්න් සමග කතා කරන්නේ අනිත් ඒවා පොතෙන් අවබෝධ කරගන්න සද්ධා බුද්ධාදීන් කෙරෙහි විශ්වාසය බුද්ධ ගුණාදී පිළිගන්නා ස්වභාවය සද්ධා නම් වී ඒට සද්ධාවයයිද කියනු ලැබේ ඒට ශ්‍රද්ධාවයයිද කියනු ලැබේ පැහැදීමයයිද කියනු ලැබේ මේ සද්ධාව කුසල් කිරීමේදී මහා බලයක් ඒ කුසලයන් ගන්නා ස්වභාවයෙන් අතක් වෙන්නේයිද සියලු සම්පත් ලබා දීමේදී මෂින් ධනයක් වෙන්නේයිද සියලු කුසලයට මුල් වන බැවින් බීජයක් වෙන්නේයිද කියා තිබි විශේෂයෙන්ම මේ සද්ධා කියන ධර්මතාවය බුද්ධාදීන් කෙරෙහි විශ්වාසය බුද්ධ ගුණාදී පිළිගන්නා ස්වභාවය සද්ධා නම් වේ සති සිය සතිය නම් වේ සිය සතිය නම් වේ අකුසල පක්ෂෙහි ම ගමන් කිරීම පැවතීම සත්වයාගේ සිතේ ස්වභාවයයි සාමාන්‍යයෙන් සත්වයාගේ සිත බොහෝ විට නැමිලා තියෙන අකුසල ස්වභාවයක ඒකයි මෙතනින් අදහස් කරන්නේ මේ චෛතසිකයෙන් සත්වයාගේ සිතට අකුසල පක්ෂෙහි ම ගමන් කරන නොදී කුසල පක්ෂයේ පිහිටවීම සිදු කරනු ලැබි හිරි ඔතප්ප මේ ඉස්තලා අපි අකුසල ධර්මතාවයක් විදිහට කතා කළා මේකේ විරුද්ධ ධර්මතා අහිරික අනොත්ප්ප කියලා එතකොට අහිරික අනත්ප්ප කියන ධර්මතා අකුසල පක්ෂයේ ධර්මතා දෙකක් ඊට විරුද්ධ ධර්මතා දෙක තමයි කුසල පක්ෂයේ පිටන හිරි ඔතප්ප අහිරික අනත්ප්ප හිරි ඔතප්ප කියන්නේ එකටකට විරුද්ධ වූ අකුසල සහ කුසල ධර්මතා මේ කුසල පක්ෂයේ ධර්මතා දෙක තමයි හිරි ඔතප්ප කියන්නේ අකුසල පක්ෂයේ ධර්මතා දෙක තමයි අහිරික අනත්ප්ප කියලා කියන්නේ එතකොට පාපය පිළිකුල් කරන ස්වභාවය පාපයට ලැජ්ජා වන ස්වභාවය හිරිය නම් පවට බියවන ස්වභාවය ඔතප්ප වෙනම් සත්පුරුෂයෝ මේ හිරියොතප්ප දෙක නිසා පවින් වැලකි මනා කොට හැසිරෙති සම්මා සම්බුදු ජන්මහස්සේක වේලාවකදී දේශනා කරනවා මේ ලෝකපාලක ධර්ම දෙකක් ඇත්තෙත් මේ හිරියොතප්ප ධර්ම මුළු මහත් සමාජයේම යහපත් වෙන්නේ මෙන්න මේ හිරියොතප්ප දෙක සමාජය තුල ක්‍රියාත්මක වීම නිසා ඊට පස්සේ තවත් විශේෂම ධර්මතාවයක් මෙන් තිනවා අලෝභ ලෝභය කියලා අදහස් කරියක් අකුසල පක්ෂයේදී අරමුණේ ඇලෙන ස්වභාවය අලෝභය කියන්නේ අරමුණේ නොවැළෙන ස්වභාවය අලෝභය නම්බි අරමුණේ නොවැළෙන ස්වභාවය අලෝභය නම්බි අලෝභයෙන් යුක්ත වන සිත නිලුම් පතේ දියමින් නොවැළී අරමුණේ පවත් ඒ කියන්නේ මෙතෙන්දී අරමුණේ නොවැළෙනවා කියන්නේ අරමුණ නොගන්නවා කියන එක නෙවෙයි අරමුණ තදින් නොගන්නවා කියන එක නෙමෙයි ගන්නවා හැබැයි
ඒ අරමුණත් එක්ක ඇලීමක් වෙන්නේ නැහැ. ඒ කියන්නේ නිලුම් පතේ දියමෙන් නොඇලී අරමුණේ පවතිනවා. අලෝභය ලෝභයට විරුද්ධ ස්වභාවයකි. අදෝසය අදෝසය අනු මෛත්‍රියයි. ඒ ද්වේෂයට විරුද්ධ ස්වභාවයකි. සත්‍රමඤ්ඤන්දතා එකට බැඳී උපදිනා චිත්තචෛසිකයන්ගේ වේගය අඩු වැඩි වන්නට නොදී සමව පවත්වනව ස්වභාවයේ සත්‍රමඤ්ඤන්දතා නම් වී මෙහිදී අපි සිහිපත් කරන්නට ඕනි මෛත්‍රී කරුණා මුදිතා උපේක්ෂා යන අප්‍රමාණ්‍ය සතරක් සම්මා සම්බුදු ඥාන සිදේශනා කළා තිනවා මෙහිදී මේ උපේක්ෂා කියලා කියන්නේ මෙන්න මේ සත්‍රමඤ්ඤන්තා කියන ධර්මතා ස්වභාවය උපේක්ෂාව ඒ අප්‍රමාණ්‍ය සතරේදී මෛත්‍රී කරුණා මුදිතා උපේක්ෂා කියන අප්‍රමාණ්‍ය සතරෙහි උපේක්ෂාව කියන්නේ මෙන්න මේ සත්‍රමඤ්ඤන්තා කියන ධර්මතාවය සම්මා සම්බුදු ජන් වහන්සේලා ඒ බෝධිසත්ව කාලයේදී මෙන්න මේ ධර්මතාවයේ වඩවනු ලබනවා මෙන්න මේ උපේක්ෂාව කියන ධර්මතාවයේ වඩවනු ලබනවා ඒ පාරමිතා සමගම ඒ මහා බලවත් ධර්මයක් චිත්තචෛසිකයන්ගේ සමෝපයත්ම තමයි මෙතෙන්දී අදහස් දහස් කරන්නේ ඉතින් මීට වඩා අපි තව දුරටත් මේ වෙන වෙනම කතා කරන්නට යන්නේ නැහැ ඔයත්න්ට ඒ ධර්මතා පිළිබඳ යම් අවබෝධයක් ලබා ගන්න අපි සුසුසු පරිදි ඒ අවස්ථාවලදී ඒ ධර්මතා විස්තර කරන්න උත්සාහ ගන්නම් ඊට පස්සේ විශේෂයෙන්ම කතා කළ යුතු ධර්මතා කීපයක් තියෙනවා තවත් මෙන්න මේ අසාධාරණ සෝබන ශෛස්ත්‍රික කියන සය සුලපක්ෂයටයි අයිති වෙන්නේ සෑම කුසල්සතකම නම් පිටන්නේ නැහැ ඒකයි අසාධාරණ සෝබන චෛතසික කියලා කියන්නේ සම්මා වාචා සම්මා කම්මන්ත සම්මා ආජීව මෙන්න මේ චිත්තචෛතසික තුනට කියන විරති කියලා හරි සියුම් ධර්මතා ස්වභාවයක් තාමත්ම සියුම් බුරු කීම කේලම් කීම පරස වචන කීම නිෂ්පල වචන කීම යන කටින් සිදුවන පෞකම් සතරින් වළක්වන්නා වූ ස්වභාවයේ සම්මා වාචා නම් වී අතිශය සියුම් ධර්මතා ස්වභාවයක් මේක තාමත්ම සියුම් අවබෝධ කරගත යුත්තක් ඒ කියන්නේ මෙතනදී අදහස් වෙන්නේ අපිට බොරුවක් කියන්න කේලමක් කියන්න පරසවචනයක් කියන්න හිස් වචනයක් කියන්න අවස්ථාවක් යෙදුනොත් ඒ අවස්ථාව මගහැරෙනවා නම් නොකර මගහරිනවා නම් අන්න එතෙන්දී ස්වභාවික ගති ලක්ෂණයක් ඉදිරිපත් වෙනා තමයි ඒ නොකිරීම වශයෙන් ඒ පාප කර්මය නොකිරීම වශයෙන් අපි වළක්වන්නේ එතකොට ඒක කුසල පක්ෂයේ ධර්මතා ගති ලක්ෂණය අන්න ඒකට තමයි මේ සම්මා වාචා කියලා කියන්නේ ඒ කියන්නේ ඒ ධර්මතාවයේ ගති ලක්ෂණයේ සිටේ යෙදුනා නම් ඒක යෙදෙන්නේ එතකොට කුසල් සිතක අන්න ඒ අවස්ථාවේදී බොරු කීම කේලම් කීම පරස වචන කීම නිෂ්පතල වචන කීම ඒ ධර්මතා ඒ සතර ආකාරයේ කටින් සිදුවන ධර්මතාවට වළක්වනවා මේ සම්මා වාචා කියන ඒ ගති ලක්ෂණයේ සිටේ ඒ කුසල් සිතේ පහළ වුණාම අර කටින් සිදුවන ධර්මතාවට වැළකීමක් වෙන විරතියක් විරති කියලා කියන්නේ දේශනා කළා තියෙන්නේ ඒකයි දැන් අපි හිතමු අපිට බොරු කියන කේලම් කියන පරිශෝචන කියන නිෂ්පස්ල වචන කියන අවස්ථාවක් හම්බුනේ නැහැ කියලා ඒ වෙලාවේ අපි හිතමු අපිට කුසල් සිත් පහළ වුණා කියලා අන්නේ කුසල් සිත් විරතියක් සමා වාචා කියන විරතිය පහළ වෙනවා කියලා කියන්නට බෑ මෙන්න මේ අවස්ථා හතර ලැබිලා කරන්න අවස්ථාවක් ලැබිලා නොකර ඉඳීම මැෂින් තමයි මෙන්න මේ සම්මා වාචා කියන ඒ ධර්මතාවයේ සිටේ යෙදෙන්නේ ඒ කියන්නේ වෙන ස්වභාවය මේක මේ සම්මුති වචන ටිකකින් කීවට පරමාර්ථ ක්‍රියාවලිය තාමත්ම සිව් අන්නේ පරමාර්ථ ක්‍රියාවලිය තුල සිදුවෙන සිදුවීම අපි අවබෝධ කරගන්නට ඕනි ඒකයි මේ විශේෂත්වය ඊට පස්සේ සම්මා කම්මන්ත සතුන් මැරීම සොරකම් කිරීම පරදාර සේවනය යන කයින් සිදුවෙන පව්කම් තුනෙන් වළක්වන ස්වභාවය සම්මා කම්මන්ත නම් වෙයි මෙතෙන්දී අපි කියමු මේ ධර්මතා කරන්නට අපි අවස්ථාවක් ආවා කියලා සතුන් මැරීමට අවස්ථාවක් ආවා කියලා අන්නේකින් වැලකෙනවා නම් වැලකීමක් සිද්ධ වුණා නම් ඒ වැලකීම සිද්ධ කරන්නේ චිත්තසංතාන එක්තරා බලයක් පහළ වෙලා එක්තරා බල ධර්මතාවයක් පහළ වෙලා ඒ මොකද්ද ඒ සම්මා කම්මත නැමති විරති ධර්මතාවය පහළ වීම තුලින් තමයි ඒ කාය කර්මය ඒ අකුසල කාය කර්ම සිද්ධ කරේ නැත්තේ ඒකයි මෙතනදී සිහිපත් කරගත යුත්තේ ආදී විදිහට සම්මා ආජීවත් සිතන්න අපි ඉදිරියේදී පුළුවන් අවස්ථාවකදී මේ විස්තර කරන්නම් නමුත් පන්ති වලදී තරම් මේ විස්තර කරන්නට වෙලාවක් ලැබෙන්නේ නැහැ මේ CD වල. නමුත් හිතන්නට ඕනි මෙම චිත්තචෛසික ඉගෙන ගන්නකොට හිතන්නට ඕනි ධර්මතාවයේ ඉදිරිපත් කරලා තියෙන පොතපත සහ කියවනකොට ප්‍රඥප්තීන් වලින් සම්මුතීන් වලින් තමයි වචන වලින් තමයි අපිට ඉදිරිපත් කරන්නේ. නමුත් ඒ වචන වලින් ඉදිරිපත් කරන ක්‍රියාවලිය
පරමාර්ථ විදිහට ඇති වෙලා නැති වෙන යන ක්‍රියාවලිය. එතකොට මේ පරමාර්ථ ක්‍රියාවලිය ඒ සම්මුති ධර්මතාවයත් එක්ක හරියට ගලප්ප ගන්නට ඕනි මේක අවබෝධයේ පිණිස. අන්තිමේදී ගැලපුණාට පස්සේ සම්මුති ප්‍රඥප්තියට ගැතහැරිලා අපිට පේන්නේ පරමාර්ථ ධර්මතාවය විතරයි. අන්න ඒකයි තියෙන මේ විශේෂත්වය. මෙම චෛතසික තුන කර්ණ කොටගෙන පෞකම් වලින් වළක්වන බැවින් ඒ චෛතසිකය විරති නම් වේ. වැළක්වීම කරන ධර්මතා කින අදහසයි එතෙන්දී යොදලා තියෙන්නේ. තවත් අප්‍රමාණ්‍ය චෛතසික දෙකක් තියෙනවා කරුණාමුදිතා කියලා පහසුවි තේරුම් ගන්නට තමාට දුකක් ඇති වෙනවට නොකමැති වන්නාත්මෙන්ම අනුන් දුක් වීමක් නොකමැති වන අනුන් දුකින් මුදවනු කැමති ස්වභාවය කරුණාව නම් වී ඒක සරලව තේරුම් ගැනීමට හැකියාව තියෙනවා තමාට යම් සපතක් ලැබුණොත් ඒ ගැන සතුටු වන්නාත්මෙන් අනුන්ගේ සම්පත් ගැන සතුටු වන්නව ස්වභාවය මුදිතාව නම් වී ප්‍රමාණ සත්වයන් ගැන පවත්වන්නව බැවින් මේ දෙක අප්‍රමාණ්‍ය වී මේ සත්ව විශේෂ සඳහා තමයි මෙම ධර්මතා දෙක භාවිතා වෙන්නේ ඒකයි අප්‍රමාණ්‍ය කියලා වචනයක් උදලා තියෙන්නේ අතිශය වැදගත් චිත්තාංගේ තමයි කුසල පක්ෂේ චිත්තාංග වලින් ප්‍රඥා චෛතසික සිතින්ගේ දැනගන්නවට වඩා හොඳින් වඩා පිරිසුදු ලෙස වඩා ගැඹුරු ලෙස අරමුණු දක්නා ස්වභාවය ප්‍රඥාවයි එහෙනම් අරමුණු හරියටම ගන්නී දැනගන්නී විඥාණයෙන් නිවී හරියටම ඇත්ත ඇති සිතින් අරමුණ ගන්නී පිරිසුදු ලෙස ගැඹුරු ලෙස අරමුණ දකින්නේ ප්‍රඥාව නැමැති දර්ශන චෛතසික එකට අමෝහයයිද විද්‍යාවයයිද කියනු ලැබි. එනම් ප්‍රඥා චෛතසිකර නමක් කියනවා අමෝහය කියලා. විද්‍යාව මේක මෝහයට අවිද්‍යාවට විරුද්ධ ගති ලක්ෂණය. එහෙනම් සම්මා සම්බුදු ජන් වහන්සේ දේශනා කරනවා මෙන්න මේ කුසල පක්ෂයේ ධර්මතා වලින් අතිශය ප්‍රබලම අතිශය වැඩවිය යුතු ධර්මතාවය ප්‍රඥාවයි කියලා. ප්‍රඥාව කියන චෛතසිකේ වඩවන්න ඕනි ධර්මතාවය. විඥාණය කියන්නේ අරමුණු දැනගන්නා වූ ස්වභාවයක්. ඒක වඩවන්නට බෑ. විඥාණය කියන්නේ අරමුණු ගන්නවා අරමුණු දැනගන්නවා. ඒක වැඩවීමක් කරන්න බෑ. ප්‍රඥාව තමයි වඩවන්නට පුළුවන් වෙන්නේ. ඒක පහල කරගත යුතු වැඩවිය යුතු ධර්මතා ස්වභාවය. මෙන්න මේ ආකාරයට බොහොම කෙටිව තාමත්ම ඉක්මනින් අපි චෛතසික යම් ප්‍රමාණයක් පිළිබඳ ඉතාමත්ම කෙටි අදහසක් විස්තර කළා විශේෂයෙන්ම අපි සියලුම අදහස් ටික විස්තර කළේ පිළිවෙලකට රිනුකානේ චන්දවිමල හාමුදුරුවන්ගේ පොත ඇසුරු කරගෙන ඒක නිසා දැන් ඔයාටත් ලේසි ඒ පිටු අධ්‍යයනය කරලා පූර්ණ අවබෝධයක් ලබා ගැනීමට මිට අමතරව චෛතසික පිළිබඳ අධ්‍යයනය සඳහා රිනුකානේ චන්දවිමල අපේ හාමුදුරුවන්ගේ අභිධර්මයේ මූලික කරුණු කියන ධර්ම පුස්තකය ඇසුරු කරන්න සම්මා සම්බුදු රජාණන් වහන්සේගේ උත්තරීතර දේශනාව අනුව අපට දැන් පැහැදිලි මේ ලෝකයේ සදාතනික යථාර්ථය ක්‍රියාත්මක වෙන්නේ කොහොමද කියලා මෙහිදී විශේෂයෙන්ම අපි මේ සංස්කාර ලෝකය පිළිබඳ නැත්තම් මේ සියුන් ශක්තින් සහ ක්‍රියාවන් ගෙන් සකස් වෙච්ච ලෝකය පිළිබඳ ගැඹුරට අධ්‍යයනය කළා. එහිදී සම්මා සම්බුදුරජාණන් වහන්සේ මෙම සංස්කාර ලෝකය ආකාර දෙකකට පෙන්වා දෙනු ලැබුවා. එහිදී රූප සහ නාම වශයෙන් තමයි මෙම සංස්කාර ලෝකය පෙන්වා දෙනු ලැබුවේ. මෙන්න මේ අනුව අපට තේරෙනවා තුන් කල්හිම මුළු මහත් ලෝක ධාතුන්ම සකස් වෙලා තියෙන සංස්කාරයන්ගෙන් කියලා. ඔබට මතක ඇති පරමාර්ථ ලෝකයේ දෙක DVD එක මගින් අපි ඉදිරිපත් කළා. මේ ලෝකය පවත්වන්නේ වර්තමාන මොහොතේ විතරයි කියලා. මේ සංස්කාර ධර්මයන්ගේ පැවැත්ම තියෙන්නේ
වර්තමාන මොහොතේ තාමත්ම කුඩා කාලයක් කියලා ඒ අනුව අපට පැහැදිලි මුල් මහත් ත්‍රිකාලයේම අපට ලෝකය කියලා අසුරු කරන්නට වෙන්නේ මේ සංස්කාර ධර්මයන් පැහැදිලිවම අපට අවබෝධ වෙනවා තුන්කල් හිම ලෝක ධාතුන්ගේ අසුරු කරන්නට වෙන්නේ නැත්නම් අරමුණු කරන්නට වෙන්නේ නැත්නම් විජානනය කර ගන්නට වෙන්නේ නැත්නම් දැන ගන්නට වෙන්නේ මේ සංස්කාර ධර්මයන්මයි අන්න ඒ අනුව අපට සිද්ධ වෙනවා සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ උත්තරීතර දේශනාව අනුව තවදුරටත් බිම සංස්කාර ධර්මයන්ගේ යථාභූත ස්වභාවය අවබෝධ කර ගැනීමට උන්වහන්සේ මේ සියුන් ශක්තියන් හා ක්‍රියාවෝ හේවත් මේ සංස්කාර ධර්ම ආකාර දෙකකට වෙන් කළා ඊට පස්සේ ඒ රූප සහ නාම කියලා ඊට පස්සේ රූප කොටස් පරමාර්ථ වශයෙන් 28ක් පෙන්වා දුන්නා නාම ධර්මතා කොටස් පරමාර්ථ විදිහට 53 ආකාරයකට පෙන්වා දුන්නා චිත්තය සහ චෛතසික 52 වශයෙන් එහෙනම් අපි දන්නවා තුන් කල්හිම මුළු මහත් ලෝක ධාතුන්ම යම් නිර්මාණයක් වේද යම් හට ගැනීමක් වේද මෙන්න මේ සංස්කාර ධර්ම 81 කින් තමයි මේක සකස් වෙන්නේ මේ සකස් වීම දිහා බලනකොට මීට අපි පෙර පරමාර්ථ ලෝකයේ දෙක DVD එකකින් ඉගෙන ගත්තා මේක වර්තමාන මොහොතේ ඊ타මත්ම පුංචි කාලයකින් ඇති වෙලා නැති වෙලා යනවා කියලා අන්න එතෙන්දී අපි විශේෂ වචනයක් කතා කළා මේ සංස්කාර ලෝකය නිර්මාණය වෙන්නේ හේතුන්ගෙන් කියලා හේතුන්ගෙන් හටගත් මේ සංස්කාර ලෝකය හේතුන්ගේ අනිත්‍යභාවය නිසා හේතු නිත්‍ය නැති නිසා හේතු නැති වෙනවා සමගම හේතු නිරෝධ වෙනවා සමගම එම සංස්කාර ධර්මතාත් නිරෝධයට පත් වෙන්නේ මෙන්න මේ විදිහට අපට සංස්කාරයන් පිළිබඳ යථාභූත ඥානය ඇති කර ගන්නකොට විශේෂයෙන්ම දැනගත යුතු ධර්මතා ස්වභාවයක් තියෙනවා අන්න එක තමයි හේතුන් කියන ධර්මතා ස්වභාවය හේතු එතකොට මේ සංස්කාර ධර්මයන් හටගන්නේ හේතුන්ගෙන් හේතු නිරෝධ වෙනකොට සංස්කාර ධර්මය නිරෝධ වෙලා යනවා කොපමණ කාලයක් මේ සංස්කාර ධර්මය පවතිනවද චිත්තක්ෂණයක් වෙන ඉතා කුඩා කාලයක් තමයි පවත්වන්නේ අපි දන්නා රූපය නම් ආවිදර්ශන 52යි නමුත් පොදුවේ අපි කතා කරමු චිත්තක්ෂණයක් වෙන කාලයකදී මේ ධර්මතා ඇති වෙලා නැති වෙලා යනවා කියලා එහෙනම් මේ චිත්තක්ෂණයක් වගේ පුංචි කාලයකදී මේ සංස්කාරයන්ගේ ඉපදීම හේතුන් වශයෙන් අපි දැනගන්නට ඕන. අන්නේ හේතු යෙදීම ආකාරය පිළිබඳ යම් අවබෝධයක් තුලින් සංස්කාර විශේෂ පිළිබඳ තවත් ගැඹුරට අවබෝධ වීම සිද්ධ වෙනවා. ඒ නිසා අපි මෙහිදී විශේෂ පාඩමක් සකස් කරලා තිනවා සංස්කාර විශේෂ සම්බන්ධයෙන් හේතුන්ගෙන් හටගන්නා වූ සංස්කාර පුඤ්ජ කියලා මෙන්න මේ හේතුන්ගෙන් හටගන්නා වූ සංස්කාර පුඤ්ජ කියන මාතෘකාව යටතේ මේ සංස්කාර හේතුන්ගෙන් හටගන්නා වූ ආකාරය පිළිබඳ ගැඹුරු අවබෝධයක් ලබා දීමටයි අප මේ උත්සාහ ගන්නෙ මෙහිදී මෙම ධර්ම කාණ්ඩයේ අවබෝධය තුලින් අවකාශීය සංස්කාර ධර්මයන් හටගන්නේ කොහොමද කියන එක
ඔය පින්වත් ඇත්තන්ට හොඳ ගැඹුරු නුවණක් ලැබේවි ඒ ලැබෙන නුවණේ ප්‍රමාණය කොපමණද හවොත් ඒකාන්තයෙන්ම මේ උත්තරීතර නිර්වාණය සාක්ෂාත් කරගන්නට ඒකාන්තයෙන්ම ප්‍රත්‍යවේවි ඔය පින්වත් ඇත්තන්ට අපි රුසටහනක් ඉදිරිපත් කරලා තිබෙනවා මෙතෙක් කරලා තිබෙන ඒ සංස්කාර විශේෂෙහි සංක්ෂිප්ත අවබෝධයක් මේ රූප සටහන තුලින් ඔය පින්වත් ඇත්තන්ට ලබා ගන්නට පුළුවන් මේ මෙතෙක් කතා කළ මූලික දැනුම තුලින් තමයි අපි මේ ප්‍රත්‍ය විග්‍රහයට යන්නේ නිතරම අපි උත්සාහ ගන්නවා පාඩමක් ආරම්භ කරන විට ඒ ලෝක ධාතුන්ගේ සංස්කාර ධර්මයන් සමග එම පාඩම සම්බන්ධ කරන්නට මොකද ලෝකයේ පවත්වන්නේ සංස්කාර ධර්මතානි හේතුන් හටගත් ධර්මතානි සංකත ධර්මතානි එතන ඉඳන් තමයි නිතරම පාඩම අදාළ තැනට සම්බන්ධ කරන්නේ යම් මාතෘකාවක් කතා කරනවා නම් ඒ සංස්කාර විෂය එම පාඩමට සම්බන්ධ කිරීම සිද්ධ කරනවා එතකොට පින්වත් ඇත්තන්ට ප්‍රක්ෂාව තියෙන ඇත්තන්ට තියුණුව ඉගෙන ගන්න ඇත්තන්ට නුවණින් ඉගෙන ගන්න ඇත්තන්ට ලෝක අවබෝධය පිණිස යන ඇත්තන්ට මේක තාමත්ම පහසුවෙන් අවබෝධ කර ගැනීමේ ක්‍රම රටාවක් තියෙනවා එකයි ඒ ආකාරයට අපි මෙම ධර්ම වැඩසටහන ඉදිරිපත් කරලා තියෙන්නේ හොඳයි මෙහිදී තිබෙනවා ඉතා පුංචි වෙන මේ ආකාරයේ රූසතහනක් මේකේ මාතෘකාව තමයි සංකාර්යාගේ කෙලවරක් නොපෙනෙන පැවැත්ම මාතෘකාව එතකොට දැන් ඔයා අත්තන්ට පේනවා මුල් මේ කොටුවක් තිබෙනවා මේ කොටුවේ තිනවා ලෝක ධාතු ඒ කියන්නේ මුළු ලෝකෙම තියෙන්නේ මෙච්චර ලෝක ධාතු ලෝක ධාතුන් සකස් වෙලා තින්නේ මොනවැන්ද සංස්කාර ධර්ම තුලින් එතකොට මෙතන දාන්න පුළුවන් ඕනේ නම් අපිට සංකත ධර්මතා කියලා දාන්නත් පුළුවන් ඊට පස්සේ තව ටිකක් එක විග්‍රහ වෙනවා සංස්කාර කියන්නේ මොනවද රූප සංස්කාර 28යි නාම සංස්කාර 53 සම්මා සම්බුදු ජනනාවසේ දේශනා කරනවා මුළු දුලෝක ධාතුන්ම සකස් වෙන සංස්කාරයන්ගෙන් සංස්කාර මොනවද රූප සංස්කාර සහ නාම සංස්කාර රූප සංස්කාර කොපමණ තිබෙනවද 28ක් තිබෙනවා නාම සංස්කාර කොච්චරක් තිබෙනවද 53ක් තිබෙනවා නැවතත් එක විස්තර කරනවා මේ ආකාරයට රූප කොහොමද පවතින්නේ තනියෙන් නෙමෙයි මේ රූප 28 එක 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 තනියෙන් පවතිනවානේ මේ සංස්කාර ධර්මයක් තනියෙන් අවකාශයේ පහළ වෙන්නේ නෑ අපි මීට පෙරත් කිව්වා ඉදිරිදිත් කතා කරනවා තනියෙන් සංස්කාර ධර්මයක් අවකාශයේ පහළ වෙන්නේ නෑ සංස්කාර ධර්මයක් පහළ වෙනවා නම් තවත් සංස්කාර කිහිපයක උපකාරයෙන් තමයි පහළ වෙන්නේ එහෙනම් මේ 28 වෙනේනම පහළ වෙන්නේ නෑ කොහොමද පහළ වෙන්නේ මෙන්න රූප සංස්කාර පුඤ්ජ 6ක් විදිහටයි මේක පහළ වෙන්නේ ඒ වගේමයි නාම ධර්මතා නාම ධර්මතා 53 තනියෙන් පහළ වෙන්නේ නෑ ඒක පහළ වෙන්නේ පොකුරු විදිහට පුඤ්ජ විදිහට පොකුරු කොච්චරක් මෙන්න පොකුරු 89ක් පුඤ්ජ 89ක් එහෙනම් නාම සංස්කාර පුඤ්ජ 89යි දැන් මේ වෙනකොට අපි මේවා අධ්‍යයනය කළා ඉවරයි කොහොමද මෙන්න මේ රූප සංස්කාර පුඤ්ජ 6 කොහොමද තියෙන්නේ අෂ්ට කලාප විදිහට තියෙනවා නවක කලාප විදිහට තියෙනවා අෂ්ට කලාප කියලා ඔයත් අන්න මතක ඇති අපි පරමාර්ථ ලෝකයේ එක කින DVD එකකින් සඳහන් කරන අෂ්ට කලාපයක් කියන්නේ රූප ධාතු 8ක එකතුව ශුද්ධාෂ්ටකයක් අන්නේ ශුද්ධාෂ්ටක ගැන තමයි මේ අෂ්ට කලාපය කියලා කියන්නේ ඒකේ තියෙනවා ධාතු රූප ධාතු 8ක් මහා භූත 4යි උපාදා රූප 4යි පඨවි තේජෝ වායෝ ආදී විදිහට මේ ධර්මතා එහි පැතිරලා තියෙනවා ඊට පස්සේ නවක කලාපයක් නව කලාපයක් කියන්නේ අෂ්ට කලාපයකට යම් තවත් රූපයක් එකතු වෙනවා. ඒ වගේ උදාහරණයක් විදිහට කතා කරොත් ශබ්ද නව කලාපය. ශබ්දයේ තියෙන නව කලාපයක් ආකාර. ඒ වගේ නව කලාප තුනක් තියෙනවා. වෙන වෙනම ආකාර. දැන් එතනදී අපි කලාප වෙන වෙනම
කියා දෙන්නේ නැහැ කොහොමද නවක කලාප වර්ග තුනක් තියෙනවා පවත්වන්නේ නවක කලාපයක් විදිහට ඒ වගේ දශක කලාප නමයක් තියෙනවා ඕගොල්ලෝ දන්නවා දශක කලාප කීපයක්ම උදාහරණයක් විදිහට කිව්වොත් චක්කු දශක කලාප සෝත දශක කලාප ගහන දශක කලාප ජීව දශක කලාප ආදී විදිහට ඒ දශක කලාප අපි මේ වෙනකොට අධ්‍යයනය කරලා තියෙනවා ඊට පස්සේ තියෙනවා ඒකා දශක කලාප ද්වදශා කලාප තිරසක කලාප කියලා කලාප වර්ග 6ක් මේ තියෙනවා මෙතන තියෙනවා කලාප වර්ග 6ක් එතකොට ඊට පස්සේ නාම සංස්කාර පුඤ්ජ කියන්නේ මොකද්ද චිත්ත චෛතසික පුඤ්ජ චිත්තෝපාද කොතරක් තියෙනවද 89යි චිත්තෝපාද කියනකොට මේක ඉස්සෙල්ලා අපි සනහන් කරා ඔය අත සිහිපත් කරගන්න චිත්ත සහ චෛතසික දෙකම තියෙනවා කියලා ඒකයි මෙතනදී සිහිපත් කරගන්නට ඕනේ එහෙනම් මෙන්න මේ ධර්මතා කොහොමද සකස් වෙන්නේ හටගන්නේ හේතුන් ගිනුයි මේ ධර්මතා හටගන්න ඒකයි මේ අට අපි යොදලා තියෙන්නේ හේතුන්ෙන් හටගන්නා වූ සංස්කාර පුඤ්ජයන් කියලා එහෙනම් මෙන්න මේ සංස්කාර පුඤ්ජ කොහොමද හටගන්නේ හේතුන්ගෙන් එහෙනම් මෙන්න මේවා කොහොමද හටගන්නේ හේතුන්ගෙන් මෙතන කොහොමද හටගන්නේ හේතුන් මෙතනත් හේතුන් එහෙනම් ලෝක ධාතුන් කොහොමද හටගෙන තියෙන්නේ හේතුන්ගෙන් ආදි විදියට තමන්ගේ නුවණ විහිදවා ගන්න මේ පැතිකඩයක් විසින් අපි මේක පැහැදිලි කරන්නේ නොයෙකුත් පැතිකඩ ඇසුරු කරගෙන මේ ප්‍රඥාව දිනු කර ගැනීම ඔය ඇත්තන්ට බාරයි සම්මා සම්බුදු රජාණන් වහන්සේගේ උත්තරීතර දේශනාවේ හේතුන්ගෙන් හටගත් නැත්නම් ප්‍රත්‍යයෙන් හටගත් ධර්මතා පිළිබඳ අවබෝධයක් ලබන්නටයි අප දැන් මේ සූදානම් වන්නේ අත වශයෙන්ම කිවහොත් සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ මෙම ප්‍රත්‍ය දේශනා නැත්නම් හේතුන් අතුලක් දේශනා කියන්නේ මුළු බුදුදහමමයි යම් කෙනෙක් බුදුදහම කියන්නේ මොකක්ද කියලා අහුවොත් අපට කියන්නට වෙන්නේ බුදුදහම කියන්නේ හේතුන් පිළිබඳ ප්‍රත්‍යයන් පිළිබඳ දේශනා කරන ලද ධර්මතා ස්වභාවයක් කියලා. සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ උත්තරීතර දේශනාවේ ගැඹුර ප්‍රත්‍ය පිළිබඳ දේශනාවක්. උන්වහන්සේ සාරා සංඛ්‍ය කල්පලක්ෂයක් පෙරම් පුරලා බුද්ධත්වයට පත්වලා අවබෝධ කරගත්තේ මෙන්න මේ සියලුම ලෝක ධාතුන් හේතුන්ගෙන් හටගෙන හේතු නිරෝධ වනකොට මේ ලෝකීය නිරෝධ වනවා කියන ධර්මතාවය. එසේනම් කෙටියෙන් බුදුදහම කියන්නේ මොකක්ද කියලා යමෙක් අහුවොත් මේක හේතුඵල ධර්මයි. අතිශය ගැඹුරු ධර්මයි. සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ උත්තරීතර විශේෂ වූ මෙම හේතුඵල ධම අතිශය ගැඹුරු මට්ටමටම විහිදලා තිබෙනවා. ලෝක ධාතුවේ ඕනෑම සිද්ධියක් සම්මා සම්බුදුරජාණන් වහන්සේට පුළුවන් හේතුන් සහිතව ඉදිරිපත් කරන්නට ත්‍රිකාලයේම නොනස්වන ආකාරය. ඒ කියන්නේ යම් සිද්ධියක් අවකාශයේ හට ගැනීමට හේතු ඇහුවොත් සම්මා සම්බුදුරජාණන් වහන්සේලා කීප දෙනෙක්ගෙන් උන්වහන්සේලා දේශනා කරන්නේ එකම හේතුන් විදියට. ඒකයි ත්‍රිකාලයේම වෙනස් වෙන්නේ නැහැ කියන්නේ. එහෙනම් හේතුන් කියන්නේ කෙටියෙන්ම කිව්වොත් ලෝක ධාතුවේ සත්‍යයි. සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ මේ හේතු පිළිබඳ ඥාණය මෙපමණයි කියලා දේශනා කරන්නට කියන්නට බෑ. ඒ තරම් උත්තරීතර ගැඹුරු වූ ඥාන දර්ශනයක් උන්වහන්සේට මෙම හේතු පිළිබඳ තියෙයි. තුන් කාලයේ ඕනෑම සිද්ධියක්
සම්මා සම්බුදුරජාණන් වහන්සේට හේතුඵල ආකාරයෙන් විස්තර කරලා යাদীමින් නුවණ උන්වහන්සේට තිබෙන. ඒකයි සම්මා සම්බුද්දයි කියන්නේ. ඉතින් සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ හේතුඵල දහමින් අප මේ උත්සාහ ගන්නේ විශේෂ ඇතුළු වීමක් පමණයි. මේ උත්තරීතර ගැඹුරු විෂය පිළිබඳ අවබෝධය පිණිස විශේෂ ඇතුළු වීමක් පමණයි අද අපි මේ කරන්නේ. ඒ තරම් උන්වහන්සේගේ හේතු පිළිබඳ විෂය ගැඹුරු. හොඳයි. එහෙනම් අපි බලමු තුන් කාලයේදීම මෙම ලෝක ධාතුව නිර්මාණය වෙන්නේ සංස්කාර ධර්මයන්. එහෙනම් මේ සංස්කාර ධර්ම උපදිනකොට තමයි මේ හේතු කියන ධර්මතාවය නැත්නම් ප්‍රත්‍ය කියන ධර්මතාවය කතා කරන්නට වෙන්නේ. මෙන්න මෙතන විස්තර කළා තියෙනවා මෙන්න මේ හේතු කියන ධර්මතාවය. මෙතනදී හේතු කියන එක තව වචනයක් භාවිත කරලා තියෙනවා ප්‍රත්‍යයන් කියලා. මොනවද මේ ප්‍රත්‍යයන් නැත්නම් හේතු කියන්නේ? මෙන්න මේකයි හේතු කියන්නේ. යමක් උපකාරයෙන් පෙරණ තිබුණු චිත්ත චෛතසික රූපය උපදීද උපන් ධර්මයෝ පරම්පරා වශයෙන් පවතීද පරම්පරා වශයෙන් වැඩෙද්ද ඒ උපකාරක ධර්මයන්ට ප්‍රත්‍යයයි කියනු ලැබේ. එහෙනම් මෙතනින් අදහස් වෙනවා යමක් උපකාරයේ පෙරණ තිබුණු ධර්මතා හට ගන්න මොනවද ධර්මතා? චිත්ත චෛතසික රූප. එහෙනම් මේ ලෝක ධාතුවේ අඩංගුන ධර්මතා මොනවද? චිත්ත චෛතසික රූප. ත්‍රිකාලේම යමෙක් යමක් ඇසුරු කරයිද ඒ ඇසුරු කරන ධර්මතා ඒකාන්තයෙන්ම එක්ක චිත්ත එක්ක චෛතසික එක්ක රූප. එනම් මෙන්න මේ ධර්මතාවයන් හටගන්නට යම් උපකාරයක් වෙනවනම් මෙන්න මේ ධර්මතා පරම්පරා වශයෙන් වැඩෙන්නට යම් කිසි උපකාරයක් වෙනවනම් අන්න ඒ උපකාරක ධර්මයන්ට නමක් කියනවා ප්‍රත්‍යයන් නැත්නම් හේතුන් කියලා. එනම් මේ හේතුන්ගෙන් ප්‍රත්‍යයන්ගෙන් හටගන්නේ මොනවද? මොනවාක්වත් මේ හටගන්නේ චිත්ත චෛතසික රූප. චිත්ත චෛතසික රූප තමයි මෙම සංස්කාර ධර්ම කොටාශය තමයි මෙම හේතුන්ගෙන් නැත්නම් ප්‍රත්‍යයන්ගෙන් හටගන්නේ. එහෙනම් තුන් කාලයේම ලෝක ධාතු වල කොහේ අවිද්දත් ලෝක ධාතු කොයි ආකාරයකට අරමුණු කළත් අපට ලැබෙන්නේ චිත්ත චෛතසික රූප. ඒ ධර්මතා කොහොමද අවකාශයේ හටගන්නේ? හේතුන්ගෙන් නැත්නම් ප්‍රත්‍යයන්ගෙන්. එහෙනම් මෙන්න මේ අවකාශයේ යම්කිසි සංස්කාරයක් නැත්නම් චිත්තයක් නැත්නම් චෛතසිකයක් නැත්නම් රූපයක් හට ගන්නකොට තනියෙන් හට ගැනීමේ නියාමයක් නැහැ. සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ උත්තරීතර දේශනාව අනුව කිසිම සංස්කාර ධර්මයක් අවකාශයේ තනියෙන් පහළ වෙන්නේ නැහැ. මේ ධර්මතා කොහොමද පහළ වෙන්නේ අවකාශයේ? අනිකාගේ උපකාරකත්වය ලැබමින් තමයි මෙම සංස්කාර ධර්මයෝ අවකාශයේ පහළ වෙන්නේ. අන්න ඒ අයුරින් දැනගන්නට ඕනි කිසිම සංස්කාර ධර්මයක් තනි ධර්මයක් අවකාශයේ තනියෙන් පහළ වෙන්නේ නැහැ.
රූපයක් පඨවි ධාතුව තනියෙන් පහළ වෙන්නේ නැහැ. ආපෝ ධාතුව තනියෙන් පහළ වෙන්නේ නැහැ. පඨවි ආපෝ තේජෝ වායෝ කියන ධර්මතා හතර එකිනෙකට උපකාරක වෙමින් තමයි අවකාශය හටගන්නේ. ඒකයි මෙහිදී දැනගන්න ඕනේ. විඥානය කියන එක තනියෙන් පහළ වෙන්නේ නැහැ. චිත්තය කියන එක තනියෙන් පහළ වෙන්නේ නැහැ. ලෝභය කියන එක තනියෙන් පහළ වෙන්නේ නැහැ. මේ ධර්මතා කීපයක් එකතු වෙලයි පහළ වෙන්නේ. එනම් මෙතනදී දැනගන්නට ඕනි මෙන්න මේ සංස්කාර ධර්මයෝ අවකාශයේ පහළ වෙනකොට එක් සංස්කාර ධර්මයක් හටගන්නේ අනෙක් සංස්කාර ධර්මයන්ගේ උපකාරකත්වයෙන්. මෙන්න මේ උපකාරකත්වයට නමක් කියනවා හේතුන් ප්‍රත්‍යයන් කියලා. එහෙනම් කොහොමද මෙන්න මේ සංස්කාර ධර්මයෝ අවකාශයේ හටගන්නේ? යම් සංස්කාර ධර්මයක් අවකාශයේ හටගන්නකොට අන්‍ය වූ සංස්කාර ධර්මයන්ගේ උපකාරකත්වය ලැබමින් ඒ හටගන්නා වූ සංස්කාර ධර්මයේ අනේකාටද උපකාර වෙමින් තමයි අවකාශයේ හටගන්නේ. ඒකයි තියෙන විශේෂත්වය. තනියෙන් ධර්මෙන්ද තනියෙන් සංස්කාර ධර්මයක් අවකාශයේ හටගන්නේ නැහැ. අනිකාගේ උපකාරකත්වය ලැබමින් අනිකාටද උපකාරය ලබා දෙමින් තමයි අවකාශයේ මෙම ධර්මතා පහළ වෙන්නේ. ඒකයි මෙහිදී විශේෂයෙන් දැනගන්නට ඕනේ. මෙන්න මේ ආකාරයෙන් හටගන්නා වූ ධර්මතාවයන්ට සම්මා සම්බුදුරජාණන් වහන්සේ විශේෂ නමක් දෙනවා සංස්කාර. හේතුන්ගෙන් හටගත් ධර්මතා කියලා. තව නමක් කියනවා සංකත ධර්මතා කියලා. එහෙනම් රූප 28ත් නාම 53ත් සංස්කාරයෝ හේතුන්ගෙන් හටගත් ධර්මයෝ සංකතයෝ. ඒවා අවකාශයේ හටගන්නේ අනේකාගේ උපකාරකත්වය ලැබමින්මයි. අනේකාටද උපකාරකත්වයක් ලබා දෙමින්මයි මෙම ධර්මතා අවකාශයේ පහළ වෙන්නේ. එහෙනම් ඇයි මේ සංස්කාර ධර්මතා හැමදාම හටගත් ධර්මතා මේ තිබෙන්නේ නැත්තේ? අන්න ඒකට හේතුව තමයි හේතුන්ගේ අනිත්‍යභාවය නිසා. හේතු නිත්‍ය නැති නිසා, හේතුන්ගේ අනිත්‍යභාවය නිසා හටගන්නා වූ සංස්කාර ධර්මයෝ අවකාශයේ හැමදාම පිහිටන්නේ නැහැ. හේතු නිරෝධ වෙනවාත් එක්කම හේතු භංගයටපත් වෙනවාත් එක්කම හටගත්තා වූ සංස්කාර ධර්මයෝ නිරෝධයට භංගයට නැතිවීමට ලක් වෙනවා. කොපමණ කාලයක්ද මෙන්න මේ හේතුන්ෙන් හටගත් ධර්මතා අවකාශයේ පවතින? පොදුවේ ගත්තොත් තිත්තක්ෂණයක් වගේ කාලයකදී මෙම ධර්මතා ඇති වෙලා නැති වෙලා යනවා. මෙහිදී අපේ රූපවල ආයුෂ තිත්තක්ෂණ 51ක් වුණත් පොදුවේ කතා කරන්නේ එක් තිත්තක්ෂණයක් කියලා ගමු. එහෙනම් මෙන්න මේ තිත්තක්ෂණයක් වගේ කාලයකදී තාමත් පුංචි කාලයකදී හේතුන්ගෙන් උපකාරකත්වයෙන් ප්‍රත්‍යයෙන් හටගන්නා වූ සංස්කාර ධර්මයෝ එම හේතුන්ගේ එම ප්‍රත්‍යයන්ගේ දුබලත්වය වෙනස් වීම අනිත්‍ය භාවය නිසා හටගන්නා වූ ඵලයක් නැති වෙලා යනවා. අන්න ඒ ආකාරයට තමයි සම්මා සම්බුදු රජාණන් වහන්සේ මෙන්න මේ සංස්කාර විෂය පිළිබඳ දේශනා කරන්නේ. එනම් සියලුම සංස්කාර ධර්මයෝ හේතුන්ගෙන් හටගෙන හේතු නිරුද්ධ වනකොට නිරෝධ වන ධර්මතා ස්වභාවය. එහෙනම් මෙන්න මේ සියලුම සංස්කාර ධර්මයන්ට කියනවා බුදුහාමුදුරු සියලු සංස්කාරයෝ අනිත්‍යයි කියලා. ඇයි අනිත්‍යයි කියන්නේ? අනිත්‍ය හේතුන්ගෙන් තමයි මේ සංස්කාර ධර්මයෝ හටගන්නේ. හටගත් වහාම නිරෝධයට බංගියට පත් වෙනවා. මොකද ඒ හේතුන්ගේ දුබලත්වය, හේතුන්ගේ වෙනස් වීම, හේතුන්ගේ නැතිවීම නිසා. එකයි මෙතනදී සිහිපත් කරගන්නට ඕනේ. එහෙනම් මෙන්න මේ 81ක් වූ සියලුම සංස්කාර ධර්මයෝ හේතුන්ගෙනුයි හටගෙන තියෙන්නේ, ප්‍රත්‍යයන්ගෙනුයි හටගෙන තියෙන්නේ. ඒවා හේතුන්ගේ අනිත්‍යභාවය නිසා, හේතු නිත්‍ය නැති නිසා එම ධර්මතාවය වහාම බිඳෙනවා. එහෙනම් මේකට අදාළ නැති ධර්මතාවයක් තිබෙනවා.
හේතුන්ගෙන් හට නොගත් ධර්මතාවයක් තියෙනවද? තියෙනවා. ඒ මොකද්ද? ඒ නිර්වාණ ධාතුව. නිර්වාණ ධාතුව කියන ධර්මතාවය හේතුන්ගෙන් හටගත් ධර්මතාවයක් නෙවෙයි. ඒ ධර්මතාවය හට ගැනීමක් නැහැ, නිරෝධයක් නැහැ. සෑමදාම පවතින ධර්මතා ස්වභාවය. සෑමදාම පවතින අති ගාම්භීර ධර්මතා ස්වභාවය. ඒක සංකත ධර්මතාවයක් නෙවෙයි. ඒක හේතුන්ගෙන් හටගත් ධර්මතාවයක් නෙවෙයි. ඒක ප්‍රත්‍යයෙන් හටගත් ධර්මතාවයක් නෙමෙයි. ඒක අනිකාගේ උපකාරකත්වයෙන් හටගත් ධර්මතාවයක් නෙවෙයි. අනිකාගේ උපකාරකත්වයෙන්, අනිකාගේ ප්‍රත්‍යයෙන්, අනිකාගේ හේතුවෙන් හටගත් තනං ඒ හටගත් ධාතුවට යැපෙන්න වෙනවා හේතු මත, ප්‍රත්‍ය මත, උපකාරකත්වය මත. හැබැයි මෙම නිර්වාණ කියන ධාතුව අනිකාගේ උපකාරකත්වයකින්, හේතුවකින්, ප්‍රත්‍යයකින් හටගත් එකක් නෙමෙයි නිසා ඒක කාගේවත් මත යැපෙන ධර්මතාවයක් නෙවෙයි. ඒක නිසා මෙන්න මේ නිර්වාණය කියන ධාතුව හට නොගෙන නිරෝධයට ලක් නොවි සෑමදාම පවතින මහා ගැඹුරු ධර්මතා ස්වභාවයක් කියලයි සම්මා සම්බුදුරජාණන් වහන්සේ දේශනා කරනු ලබන්නේ. එහෙනම් එවන් ධාතුවකට කියනවා අසංකත ධාතුවක් කියලා. අසංකතයි කියන්නේ හේතුන්ගෙන් හට නොගත්, උපකාරකත්වෙන් හට නොගත්, ප්‍රත්‍යයෙන් හට නොගත් කියන එකයි. එහෙනම් මෙන්න මේ නිර්වාණ ධාතුව සෑම කල්හිම පවතින, ඉපදීමක් නිරෝධයක් නැති සදාතනික වූ ධර්මතා ස්වභාවය. එහෙනම් මේ අනුව තුන් කල්හිම අප භාවිතා කරනු ලබන්නේ සංස්කාර ධර්ම. හේතුන්ගෙන් හටගත්, උපකාරකත්වයෙන් හටගත් ධර්මතා ස්වභාවය. ඒවා සෑම මොහොතකදීම ඇතිවීම නැතිවීම වලට භාජනය වන ධර්මතා. නිතරම වෙනස් වෙයි. මෙන්න මේ සංස්කාර ධර්මයන්ට, මෙන්න මේ හේතුන්ගෙන් හටගත් ධර්මතාවයන්ට, මෙන්න මේ ප්‍රත්‍යයෙන් හටගත් ධර්මතාවයන්ට පොදු ලක්ෂණ තුනක් තියෙනවා කියලා සම්මා සම්බුදුරජාණන් වහන්සේ බුදු නෝනින් වදාළනෝ. මොනවද මේ ලක්ෂණ හතර? අනිත්‍ය, දුක්ඛ, අනාත්ම කියන මෙන්න මේ ලක්ෂණ හතර මෙම සංස්කාර ධර්මයන්ට පොදුයි. තුන් කාලයේ කුමන ලෝක ධාතුවක මෙන්න මේ සංස්කාර ධර්මය ඇසුරු කරත් එතන අනිත්‍ය, දුක්ඛ, අනාත්ම කියන දර්ශනය තිබේ. ඒකයි මේ විශේෂත්වය. එතන උපකාරකත්වයෙන් ලැබී හේතු කරගෙන එම හටගන්නා වූ සංස්කාර ධර්මය වහා බිඳින සුළු. බිඳීමට ලක්වන ධර්මතා තමයි, වේගයෙන් බිඳින ධර්මතා තමයි මෙම සංස්කාර කියලා කියන්නේ. එහෙනම් කොහොමද මේ සංස්කාර ලෝක අවකාශයේ හටගන්නේ? උපකාරකත්වයෙන්, අනිකාගේ උපකාරකත්වයෙන්, අනිකාගේ ප්‍රත්‍යයෙන්, අනිකාගේ හේතුන්, අනිකා ලබාදන හේතුන්. එහෙනම් අපි නැවතත් කතා කරමු. යමක් උපකාරයෙන් පෙරම තිබුණු චිත්තචෛතසික රූපය උපදී. චිත්තචෛතසික රූපයන්ට අමතරව ලෝක ධාතු වෙන කිසිම දෙයක් ඇත්තේ නැහැ. මේ තමයි සියලුම සංස්කාර ධර්ම. සියලුම සංස්කාර ධර්ම කියනකොට තව වචනයකින් කිව්වොත් චිත්තචෛතසික රූපය. චිත්තචෛතසික රූපය උපදීද උපන් ධර්මීය පරම්පරා වශයෙන් පවතීද, පරම්පරා වශයෙන් වැඩෙද්ද ඒ උපකාරක ධර්මයන්ට ප්‍රත්‍යයයි කියනු ලැබේ. එහෙනම් මෙන්න මේ සංස්කාර ධර්මයන් හටගන්න උපකාරකත්වයට තමයි, උදව්වට තමයි ප්‍රත්‍ය නැත්නම් හේතුන් කියලා කියන්නේ. එනම් මෙන්න මේ හේතුන්ගෙන් හටගත් ධර්මතාවලට, මේ ප්‍රත්‍යයෙන් හටගත් ධර්මතාවලට සම්මා සම්බුදුරජාන් වහන්සේ විශේෂණමක් කියනවා. ප්‍රත්‍යයෙන් හටගත් ධර්මයෝ ප්‍රත්‍යෝත්පන්න ධර්මයෝ වන්නේ. එනම් මේ විදිහට හරි අපූර්ව අර්ථකථනයක් අපිට සංස්කාර ධර්මවලට දෙන්න පුළුවන්. එනම් සියලුම සංස්කාර ධර්මයෝ ප්‍රත්‍යෝත්පන්නයෝයි. ප්‍රත්‍යයෙන් හටගත් බැවින් ප්‍රත්‍යෝත්පන්නයි. ඒ කියන්නේ සංස්කාර කියන වචනයට තවත් උත්තරීතර අර්ථයක් තියෙන පදයක් තමයි ප්‍රත්‍යෝත්පන්න කියන්නේ. ඒදී අදහස් වෙන්නේ ප්‍රත්‍යයෙන් හටගත් ධර්මතා කියන එක. එහෙනම් සියලුම සංස්කාර ධර්මියෝ ප්‍රත්‍යෝත්පන්නයෝයි.
මෙහිදී අපි තවදුරටත් කතා කළොත් මෙම සියලුම ප්‍රත්‍යෝත්පන්න ධර්මතා අවකාශයේ බොහෝ වේලාවක් පවතින්නේ නැහැ කියලා අපි මෙහිදී ඉගෙන ගත්තා. බොහොම පුංචි කාලයක් තමයි මෙම ප්‍රත්‍යෝත්පන්න ධර්ම නැත්නම් සංස්කාර ධර්ම අවකාශයේ පවත්වන්නේ. ඒකට හේතුව තමයි ප්‍රත්‍යංගයේ තියෙන දුබලකම, හේතුන්ගේ තියෙන දුබලකම, උපකාරකත්වයේ තියෙන දුබලකම. ඒක නිසා එම උපකාරයෙන් ප්‍රත්‍යයෙන් හේතුන්ගින් හටගත් ධර්මතා වහා බිඳී යන සුළු. අන්න ඒ ධර්මතාවයේ හොඳින් මතක තියාගන්න ඕන. හොඳයි, මේදී උදාහරණයක් විදිහට කතා කළොත් අපි රූප ධාතු උදාහරණයක් විදිහට ගත්තොත් අපි දන්නවා රූප ධාතු කියන එක අවකාශයේ ඒ රූප 28 වෙන වෙනම තනියෙන් අවකාශය හොයා ගන්නට නැහැ. ඒ රූප 28 සොයා ගන්නට පුළුවන් වෙන්නේ රූප 8ක එකතුවකින්. අවම වශයෙන් රූප 8ක් එකතු වෙන්න ඕනේ අවකාශයේ මෙම රූප ධාතු 15 වෙන්නේ. අන්න ඒක උදාහරණයක් විදිහට ගත්තොත් එතන පඨවි කියන ධාතුව ගත්තොත්, එතන ආපෝ කියන ධාතුව ගත්තොත්, එතන තේජෝ වායෝ කියන ධාතු ගත්තොත් ඒ ධාතු 15 වෙන්නේ අවකාශයේ අනිකාගේ උපකාරකත්වේ ලැබමින්. අනිකාටද උපකාරකත්වේ ලබා දෙමින්. ඒ කියන්නේ පඨවිය ආපෝට උපකාර වෙනවා ආපෝ 15 වීම සඳහා. ආපෝ පඨවිට උපකාර වෙනවා 15 වීම සඳහා. එකක් අනිකාට මෙන්න මේ සියලුම ධර්මතා උපකාර වෙමින් තමයි එතකොට මේ ශුද්ධාෂ්ටක කියන ධර්මතාවය අවකාශයේ පහළ වෙන්නේ. කවදාවත් තනින් පඨවි කියන ධාතුව, ආපෝ කියන ධාතුව, තේජෝ කියන ධාතුව, වායෝ කියන ධාතුව, වර්ණ ගන්ධ රස ඕජා ආදී ධාතුන් තනින් අවකාශයේ පහළ වෙන්නේ නැහැ. පොකුරු විදියටයි මෙම සංස්කාර ධර්මියෝ පහළ වෙන්නේ. එකක් අනිකාට උපකාරක වෙමින් පොකුරු ආකාරයෙන් තමයි මෙම සංස්කාර ධර්මියෝ අවකාශයේ පහළ වෙනු ලබන්නේ. ඒ වගේමයි නාම ධර්මතාවයක් ගත්තොත් එම නාම ධර්මතා 53 විඥානයේ ඇතුළේ චෛතසික 52 කවදාවත් තනියෙන් අවකාශයේ වෙන වෙනම පහළ වෙන්නේ නැහැ. චිත්තේ නමුති ධර්මතාවය පහළ වෙන්නට ඒකාන්තයෙන්ම අවම වශයෙන් චෛතසික 7ක් ඕනෑ කියලා ඔයාත් දන්නවා. මෙන්න මේ සබ්බචිත්ත සාධාරණ 7 කියන එම සංස්කාර ධර්ම 7 සමග තමයි මෙම විඥානීය කියන ධර්මතාවයේ නැගෙන්නේ. එෙහිදී ඒ විඥානය අන්‍ය වූ චිත්තාංගයන්ට චෛතසිකයන්ට උපකාර වන අතරතුරේදී එම චෛතසිකයෝ විඥානයට උපකාරකත්ව ලබා දෙමින් තමයි එම සංස්කාර 8කින් යුත් එම නාම පුඤ්ජය, එම නාම එකතුව අවකාශයේ පහළ වෙන්නේ. ඒ ආකාරයෙන් මෙන්න මේ හේතුන් පිළිබඳ ඔය ඇත්තු යම් ආකාරයකට ගැඹුරු අවබෝධයක් ලබා ගත යුතු වෙනවා. අත් වශයෙන්ම සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ උත්තරීතර දේශනාව පුරාම පැතිරලා තියෙන්නේ මෙන්න මේ හේතුන්ගෙන් හටගත් සංස්කාර ධර්මයන්ගේ යථාභූත ස්වභාවයයි. පුදුමාකාර වාසනාවන්තයි මෙවන් යුගයක අප සම්මා සම්බුදුරජාණන් වහන්සේ දේශනා කළ විශ්වයේ සදාතනික යථාර්ථය ඉගෙන ගන්නට අපි වාසනා කරලා තිබෙනවා. අත්ම පින්වත් අත්තුනි, මෙම දර්ශනය, මෙම බුද්ධ දර්ශනය කියන්නේ ආගමක් නොවේ, සම්පූර්ණයෙන්ම විශ්වය පිළිබඳ කියා දෙන දර්ශන පතයක්. තුන් කාලයකම වෙනස් නොවන උත්තරීතර සදාතනික සත්‍යයයි මේක. පින්වත් අත්තු සිහිපත් කරගන්න, මේක විශ්වයේ සත්‍ය, මේක තමයි යුනිවර්සල් ට්‍රුත් එක. මේක තුන් කාලයේම වෙනස් නොවන මහා සත්‍යක් පින්වත්නි. ඇත්තනම අපි මහා වාසනාවන්තයෝ මේ යුගයේදී. බුදුරජාණන් වහන්සේගේ පහළවීමත් එක්ක අපි පුදුමාකාර වාසනාවන්තයෝ වුණා. සිහිපත් කරගන්න, මේක මේ උත්තරීතර දහම ජාතියකට ආගමකට අයිති දෙයක් නෙවෙයි, මේක විශ්වයට අයිති සත්‍යයක්. ඒක නිසා සිහිපත් කරගන්න, මෙන්න මේ ලෝක සත්‍ය සෑම දිනාටම අවබෝධ වෙන්නට
සෑම දිනාටම දැනගන්නට උදව් කරන්න ඔය ඇත්තන් සිහිපත් කරගන්න. තමාට පෞද්ගලිකව මොන ආගමක් හෝ වේවා ලෝකයේ සදාතනික යථාර්ථයක් විදිහට මේ උතුම් වූ සත්‍ය අවබෝධ කරගන්නට අන්‍ය ඇත්තන්වත් මේ දහමට යොමු කරන්න. පෞද්ගලිකව තමාගේ ආගම ඇදහුවට කමක් නැහැ. විශ්වයේ සත්‍ය විදිහට මෙන්න මේක විශේෂ ධාරාවක් විදිහට ඕ අවබෝධ කර ගැනීමට අන්‍යයට උපකාරී වෙන්න එක මහා කුසලයක් වනවාට කිසිම සැකයක් නැහැ. ඒ තරම් උත්තරීතරයි පින්වත්නි මේ මහා සත්‍ය. යම් කාලයක යමක් උපදීද යම් ආගමක් වේද යම් ජාතියක් වේද ඔවුන්ට අයිතියක් තියෙනවා මේ සදාතනික යථාර්ථය ඉගෙන ගන්න. සිහිපත් කරගන්න මේ උත්තරීතර දායාදය මේ උත්තරීතර සත්‍ය අපට විතරක් අයිති එකක් නෙවෙයි. ප්‍රඥාව තියෙන අවබෝධයට කැමති සියලුම මනුෂ්‍යයන්ට මේ උත්තරීතර දහම අයිති. ඒක නිසා අන්‍ය අය පිළිබඳ අනුකම්පාව පහළ කරලා ඔවුන්ට මෙම සත්‍ය වැටහෙන ආකාරයට ඔවුන්ට මෙම සත්‍ය අවබෝධ වන ආකාරයට මොනෑම් හෝ ක්‍රියාවක නිරත වෙලා අනිත් ඒ අවබෝධ කර ගැනීමට පිණිස සුදුසු වන උදවියට මේක අවබෝධය පිණිස උපකාරක වෙන්නේ. ඒක මහා උතුම් කුසලයක් වී මතක තියාගන්න. මේක ජාතියකට අයිති එක කොට්ටාසයකට අයිති ධර්මතාවයක් නෙමෙයි. මේක විශ්වයේ සෑම කෙනෙකුටම අවබෝධ කරගන්න නුවණ තින සෑම කෙනෙකුටම අයිති වූ මහා විශ්වීය ධර්මයක්. එක මොහොතකට හරි සිත හදාගන්න මේ උත්තරීතර ධර්මය මම කාට හරි පවසනවා කියන ඊ අදහස සිතුවිල්ල තබාගෙන මේ උතුම් ධර්මය ඉගෙන ගන්න. සාදු සාදු සාදු. මෙහිදී අපි ඔය ඇත්තන් එක්ක කතා කරන්නට යන්නේ උදාහරණයක් විදිහට මෙන්න මේ ආකාරයේ රූප පුඤ්ජයක් නැත්නම් ශුද්ධාෂ්ටකයක් අවකාශයේ පහළ වෙනකොට එහි තියෙන ප්‍රත්‍ය ස්වභාවය. මේදී ප්‍රත්‍ය කියන දර්ශනය මම මීට පෙර කියා දුන්නා අතිශය ගැඹුරු දර්ශනය. ඒක ඉතාමත්ම ගැඹුරු. ඒ ගැඹුරු විශ්වයට සාපේක්ෂකව සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ උත්තරීතර ධර්මතාවයට සාපේක්ෂකව අපි මේ ප්‍රත්‍ය ගැන ඉගෙන ගන්න හදනවා විතරයි. ප්‍රත්‍ය විග්‍රහය අතිශය ගැඹුරුයි. මේ අපි සරල මට්ටමකටයි ඔය ඇත්තන්ට පහදලා දෙන්නේ. මෙන්න මේදී විශේෂයෙන් මෙන්න මේ වගේ දෙයක් මම සිහිපත් කරනවා. මේ ආකාරයට මෙන්න මේ රූප පුඤ්ජය අවකාශයේ පහළ වෙලා තිත්තක්ෂණ 17කදී නැත්නම් ක්ෂණ 51කදී මේ ධාතුව නැති වෙලා යන. කොහොමද ධාතුව හටගන්නේ? මෙතෙන්දි කතා කරන්නේ අපි මහා භූත හතරෙන් සම්බන්ධයෙන් පමණයි. අනෙත් ධාතු පිළිබඳ වර්ණ ගන්ධ රස ඕජා කියන උපාදා ධාතු පිළිබඳ මෙතෙන්දි කතා කරන්නේ නැහැ. මොකද විෂය ඈතට දුවන නිසා. මේදී ඇත්තන්ට පේනවා මෙන්න මේ රූප කලාපය අවකාශයේ පහළ වෙනකොට තේජෝ ධාතු උපකාරකත්වයක් ලබා දෙනවා පඨවියට, තේජෝ ධාතු උපකාරකත්වයක් ලබා දෙනවා වායෝට,
තේජෝ ධාතු උපකාරකත්ව ලබා දෙනවා ආපෝ. ඒ වගේමයි ආපෝත් මේ තුන් දෙනාටම උපකාරකත්ව ලබා දෙනවා. ඒ වගේමයි පටවිත් මේ තුන් දෙනාටම උපකාරකත්ව ලබා දෙනවා. ඒ වගේමයි වායෝත් මේ තුන් දෙනාටම උපකාරකත්ව ලබා දෙනවා. මෙ ආකාරයෙන් අනේකාගේ උපකාරකත්වය ලැබමින් අනේකාටත් උපකාරකත්වය ලබා දෙමින් මෙන්න මේ ධර්මතාවය අවකාශයේ පහළ වෙනවා. එතකොට වෙන වෙනම ගත්තොත් මේ සංස්කාර ධර්ම හතරක්. මේ සංස්කාර ධර්ම හතර පහළ වුණේ මොකක් නිසාද? ඒ ඒ ධර්මතාවයන්ගේ උපකාරකත්වය නිසා, හේතුන් නිසා. එතකොට හේතුණුයි මේ සංස්කාර ධර්මයි වෙන වෙනම කතාවක් නෙවෙයි. වෙන් කරන්න බැරි ධර්මතා ස්වභාවය. හේතුණුයි සංස්කාරය වෙන් කරන්නට බැහැ. හේතුන්ගේ කෙලවරදී තමයි මේ සංස්කාර ධර්මතා ටික හටගෙන තියෙන්නේ. හේතු යෙදෙනකොට සංස්කාර ධර්මය හට ගන්නවා. එතකනේ සංස්කාර ධර්මයි හේතුයි කියන්නේ ඊටාත්ම එකිනෙකට බද්ධ වෙච්ච ධර්මතා ස්වභාවය. හරි ගැඹුරුයි. එතනට අපි එන්නේ නැහැ. එතන ගැඹුරුම ධර්මතා ස්වභාවයක් මම සිහිපත් කළා පමණ. එතකොට මෙහිදී සිහිපත් කරගන්නට ඕනි ආපෝ තේජෝට දෙන උපකාරකත්වයක් ආපෝ පටවියට දෙන උපකාරකත්වයක් ආපෝ වායෝට දෙන උපකාරකත්වයක් එකම උපකාරය නෙවෙයි. උපකාරකත්වයේ තියෙන වෙනස ප්‍රත්‍යයේ තියෙන වෙනස එකම ප්‍රත්‍ය නෙමේ. එනම් මෙතනදී නම් ප්‍රත්‍ය ආකාර තුනක් වේවි. අපි සිහිපත් කරගන්නේ මේක අවබෝධය පිණිස. මේවා සියුම් මට්ටමට ඉගෙන ගන්නට ඕනි. ඒ අවස්ථාවදී නම් අපිට පဋාණ ප්‍රකරණය කියන එම ධාතු විග්‍රහයේම ධර්මතා විග්‍රහය ඉගෙන ගන්නට ඕනි. නමුත් මේ ආසන්න වශයෙන් අවබෝධ පිණිසයි මේ ඒකයි මම කිව්වේ. ප්‍රත්‍ය සම්බන්ධයෙන් ඉතාමත්ම සරල දේශනාවක් මේ තියෙයි. අපිට අහල පුරුදු නැති නිසා අපි දන්නේ නැති නිසා මේ කරුණු ගැඹුරු වුණාට ප්‍රත්‍ය විග්‍රහය අතිශය ගැඹුරුයි. ඊට නොදන්නා නිසා මේ ධර්මතාවයත් ගැඹුරු වගේ තේරෙවි. ඇත්ත වශයෙන්ම මේක ප්‍රමාණවත් ලෝකාභෝධය පිණිස පානන්නට. එහෙනම් මෙහිදී මතක තියාගන්නට ඕනි මෙන්න මෙයා ආපෝක්කින ධර්මතාවේ මේ තුන් දෙනාට දෙන්නේ ආකාර තුනක උපකාර. ඒක නිසා අනෙතන්දී ප්‍රත්‍ය කියන වෙනුවට ප්‍රත්‍ය ශක්තිය කියන ඒ කියන්නේ ශක්ති ආකාර තුනකින් තමයි මේ තුන් දෙනාට මෙයා උපකාර වෙන්නේ. එහෙනම් මේති ප්‍රත්‍ය කියන්නේ උපකාරකත්වය තමයි. එහි තියෙන විවිධත්වය, එහි තියෙන නානත්වයට කියනවා ප්‍රත්‍ය ශක්තිය කියලා. එහෙනම් ප්‍රත්‍යයට වඩා අපිට වැදගත් වෙන්නේ ප්‍රත්‍ය ශක්තිය කියන ධර්මතාවය. ප්‍රත්‍ය ශක්තියෙන් තමයි මේ ධර්මතාවය එතකොට හටගනු ලබන්නේ. එතකොට මෙන්න මේ ආකාරයට මෙන්න මේ රූප ධර්මතාවයක් අවකාශයේ පහළ වෙනවා. එකක් අනිකාට කරන උපකාරකත්වය සහ එයාද අනිකාට කරන උපකාරකත්වයේ ප්‍රතිඵලයක් විදිහට මෙන්න මේ වගේ සංස්කාර පුඤ්ජයක් අවකාශයේ පහළ වෙනවා. මෙන්න මේ ඉපදින සංස්කාර පුඤ්ජ තමයි අපට තුන් ලෝකයේ මොනියම් කාලයක වූ ඇසුරු කරන්නට වෙන්නේ. රූප ඇසුරු කරොත් මෙන්න මේ වගේ පුංචි කාලයකදී ඉපදෙන ධර්මතා තමයි අපට ඇසුරු කරන්නට වෙන්නේ. ඇසුරු කරන්නේත් වර්තමාන මොහොතෙම. ඒකයි මෙහි තියෙන විශේෂත්වය. වර්තමාන මොහොතෙමයි මේ ධර්මතා හටගන්නේ. ඇසුරු කරන්න වෙන්නේත් ඒ වර්තමාන මොහොතෙම. ඊට පස්සේ ඒවා නිරෝධයටපත් වෙනවා. ඊට පස්සේ නැවතත් ඒ වෙනුවට ධර්මතා හටගන්නවා. එතකොට සිද්ධිය වෙන්නේ වර්තමාන අවස්ථාවේ බව සිහිපත් කරගන්නට ඕන. හොඳයි. ඊට පස්සේ අපි බලමු මෙතනදී මම මේ රූප සංස්කාර පුඤ්ජයක් හටගන්න හැටි අපි එන නාම සංස්කාර පුඤ්ජයකුත් හටගන්න හැටි කියා දෙන්නම්. මේ වගේමයි විශේෂත්වයක් නැහැ. නමුත් නාම පැත්ත ආවරණය වෙන්න ඕන නිසා කතා කරන්න ඕන නිසා අපි නාම සංස්කාර පුඤ්ජයකුත් කතා කරමු. හොඳයි. දැන් මෙතනදී පේනවා ඔයත්තන්ට නාම සංස්කාර පුඤ්ජයක්
මෙහිදී පේනවා අපි ගත්තේ අවමම චිත්තාංග ප්‍රමාණයක් සහිත නාම සංස්කාර පුඤ්ජයක් එක තිනෝ විඥානය කියන සංස්කාර ධර්මය පරමාර්ථ ධර්මය විඥානයත් එක්ක එකතු වෙන සබ්බචිත්ත සාධාරණ හත පස්ස වේදනා සංඥා චේතනා ඒකාග්‍රතා ජීවිතේන්ද්‍රිය මනසකාරය කියන එතකොට මේ ධර්මතා අටම පෙරපසු නොවි අවකාශයේ පහළ වෙනවා අපි මේක චක්කු විඥානයක් විදිහට ගත්තොත් ඇසේ පහළ වෙන සිතක් විදිහට ගත්තොත් මෙන්න මේ ධර්මතා අසුරු කරන භූමිය තමයි චක්කු ප්‍රසාද එතකොට චක්කු ප්‍රසාද භූමියත් මෙන්න මේ නාම ධර්මතා අතර ප්‍රත්‍යව ධර්මතා හතක ප්‍රත්‍ය වෙනවා ඒ කියන්නේ චක්කු ප්‍රසාද භූමිය ප්‍රත්‍ය වෙනවා නාම ධර්මතාවයන්ට නාම ධර්මතාවයන් ප්‍රත්‍ය වෙනවා චක්කු ප්‍රසාද භූමිය එහෙනම් රූප රූප අතර විතරක් නෙමෙයි නාම නාම අතර විතරක් නෙමෙයි රූප නාම අතර මෙම උපකාරකත්වය ප්‍රත්‍ය හේතුන් ක්‍රියාත්මක වෙන්නේ ඒකයි මෙහිදී සිහිපත් කරගන්නට ඕනේ අපි උදාහරණයක් විදිහට ගත්තා මේක චක්කු විඥානය කියලා එහෙනම් මේක භූමිය කරගන්නේ ඇසුරු කරන්නේ නිෂ්ක්‍රීය කරන්නේ චක්කු ප්‍රසාද භූමිය එතකොට එහිදී චක්කු ප්‍රසාද භූමිය මෙම නාම ධර්මතා ගොන්නට උපකාරක වන අතරතුරේදී මෙම නාම ධර්මතා ගොන්න එම චක්කු ප්‍රසාද භූමියට උපකාරක වෙනවා ඒ බව සිහිපත් කරගන්න මේදී අපි කතා කරමු මෙන්න මේ නාම ධර්මතාවයන් කොහොමද ඒ ඒ ධර්මතාවයන්ට උපකාරක වෙන්නේ කියලා මේදී කෙටියෙන් තමයි දේශනාව කරන්නට සිද්ධ වෙන්නේ මොකද මෙතන බැලුවට පස්සේ ප්‍රතිවිග්‍රහය කියන ධර්මතාවයේ ඇත්තටම දේශනා කරන්නට පැහැදිලි කරන්නට ගියොත් ඔයාලටම තේරෙනවා සංස්කාර ධර්ම අටක් තියෙනවා එහෙනම් මේ සංස්කාර ධර්මී මේ සංස්කාර පස්සෙට ප්‍රත්‍යවණේ විඥානේ වේදනාවට ප්‍රත්‍යවණේ විඥානේ සංඥාවට ප්‍රත්‍යවණේ විඥානේ චේතනාවට ප්‍රත්‍යවණේ විඥානේ ඒකාග්‍රතාවයට ප්‍රත්‍යවණේ විඥානේ ජීවිතේන්ද්‍රයට ප්‍රත්‍යවණේ විඥානේ මානසිකාරයට ප්‍රත්‍යවණේ ඊට පස්සේ මානසිකාරය විඥානේට ප්‍රත්‍යවණේ ජීවිතේන්ද්‍රිය විඥානේට ප්‍රත්‍යවණේ මානසිකාරය ජීවිතේන්ද්‍රයට ප්‍රත්‍යවණේ ජීවිතේන්ද්‍රිය මානසිකාරයට ප්‍රත්‍යවණේ ජීවිතේන්ද්‍රිය වේදනාවට ප්‍රත්‍යවණේ ආදී විදිහට මේක ප්‍රතිවිග්‍රහය සත්‍ය වශයෙන් කතා කරන්න ගියොත් එහි නිමක් නැහැ පින්වත් එහෙනම් ඒක බුද්ධ විශේෂයක් නමුත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ බොහොම කෙටි බොහොම සංක්ෂිප්තව සියලුම ධර්මතා එකතු කරලා අපට අවශ්‍ය වන ආකාරයට ඉතාමත්ම සරලව මෙම ප්‍රතිවිග්‍රහය කළා තියෙනවා කොහොමද දේශනා කළා තියෙන්නේ විඥාන පත්‍ය නාම රූප නාම කියලා තියෙනවා නාම රූප මෙතෙන්දි කතා කරන්නේ දැන් මෙතන රූපයි නාම ධර්මතා නිසා විඥාන පත්‍ය නාම එහෙනම් එතෙන්දි අදහස් වෙනවා විඥානීය නැමැති ධර්මතාවය කොහොමද මෙන්න මේ නාමයන්ට ප්‍රති වෙන්නේ කියලා ඒත් එක්කම බුදු දේශනාවේ තියෙනවා නාම පත්‍යා නාමය කොහොමද විඥාණයට ප්‍රති වෙන්නේ එතෙන්ද දේශනා කරනවා ඒ ඒ ඒ නාම ධර්මතා විඥාණයට ප්‍රති වෙන්නේ කොහොමද විඥාණයෙන් මෙන්න මේ පස්ස වේදනා සංඥා චේතනා ඒකාග්‍රතා ජීවිතින්දි මනසිකාරක කියන ධර්මතාවයන්ට ප්‍රති වෙන්නේ කොහොමද කියන්නේ මෙහිදී පටිච්චසමුප්පාද දේශනයේදී සිහිපත් කර ගන්නට ඕනි නාම කියලා අදහස් කරන්නේ චෛතසික ධර්මතාවලට විඥානය කියන්නේ චිත්තය එතකොට පටිච්චසමුප්පාද දේශනාවේදී නැත්නම් ප්‍රත්‍යවිග්‍රහයේදී විඥානය කියන්නේ විඥානස්කන්ධය කියලා අනිත්‍යවට කියන නාමස්කන්ධය කියලා එතෙන්දී ඒ දේශනාව අනුව එම අර්ථකථනය යම්මසක් වෙනවා මේදී සිහිපත් කර ගන්නට ඕනි මේකයි මෙන්න මේ සංස්කාර ධර්ම අට
ඒ සංස්කාර ධර්මයන්ට උපකාරකත්වය උපකාරක වෙමින් මේ අවකාශයේ පහළ වෙනවා. ඒකයි මෙහිදී සීපත් කර ගන්නට ඕන. මං හිතනවා ඌමනාව උනන්දුව තියෙන කෙනෙකුට හොඳ ධර්ම ස්වභාවයක් දුන්නා මෙම උපකාරක භාවය හේතු භාවය ප්‍රත්‍ය භාවය පිළිබඳ අවබෝධය පිණිස එන සම්මා සම්බුදුජන් වහන්සේ මුළු ලෝකෙම දකින්නේ සංස්කාර ඉපදීමක් විදියට. එතකොට උන්වහන්සේට ලෝකය ගැන කතා කරනකොට පටිච්ච සමුප්පන්න විදියටයි කතා කරන්න වෙන්නේ. පටිච්ච සමුප්පන්න කියන්නේ මේ ප්‍රත්‍යයෙන් හටගත් ධර්මතාව කියන්නේ. පටිච්ච සමුප්පන්න ධර්මතාව විදියට කතා කරන්නට වෙන්නේ. දේශනා කරන්නට වෙන්නේ. එන උන්වහන්සේගේ මුළු දේශනාවම එක්තරා විදියක පටිච්ච සමුප්පන්නයි කියවොත් නිවැරදිද? එතකොට මෙන්න මේ ආකාරයට සම්මා සම්බුදුරජාණන් වහන්සේ රූප ධර්මතාවයක් හට ගන්න කොටත් ඒ රූප ධර්මතාව අතරත් උපකාරකත්වයක් තියෙනවා. නාම ධර්මතාව ගොන්නක් වත් ඒ චිත්තචෛතසික පින්ඩයක් හට ගන්න කොටත් ඒ චිත්තචෛතසික පින්ඩය අතර උපකාරකත්වයක් තියෙනවා. ආදී විදිහට මෙම ප්‍රත්‍ය විග්‍රහය පිළිබඳ මෙම ප්‍රත්‍ය ශක්තිය පිළිබඳ උන්වහන්සේගේ දේශනාවේ අන්තර්ගත වෙනවා. අපි මෙහිදී සාකච්ඡා කරන ලැබුවා එක් සංස්කාර ධර්මයක් අන්‍ය වූ සංස්කාර ධර්මයන්ට ප්‍රත්‍යවන අවස්ථාවේදී ඒ උපකාරකත්වයේ නැත්නම් ප්‍රත්‍ය නානාත්වයක් තියෙනවා. ඒ විවිධ විවිධ ආකාරයටයි විවිධ විවිධ ධර්මතාවලට එකම ධර්මතාවයක් ප්‍රත්‍ය වෙන්නේ. ඒක නිසා මේ ප්‍රත්‍ය ශක්තිය කියන ධර්මතාවයක් අපි ඒ අවස්ථාවේදී කතා කරන ලැබුවා. සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ මේ ප්‍රත්‍ය විග්‍රහය මේ ප්‍රත්‍ය ශක්තියින් පිළිබඳ විග්‍රහය අන්තර්ගත වෙන්නේ සූවිසි ප්‍රත්‍ය නමින් ඒ පဋාණ ප්‍රකරණය. සම්මා සම්බුදුරජාණන් වහන්සේ අපට ගෝචර වන ආකාරයට ඒ සියලු ප්‍රත්‍යයන් ප්‍රත්‍ය 24කට කැටි කොට දේශනා කරනු ලැබුවා. සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ ප්‍රත්‍ය විශේෂ ධාරාව නැත්නම් ප්‍රත්‍ය විශේෂ පිළිබඳ ඥානය නිපමණයි කියලා කියන්න බෑ. එය බුද්ධ විශයක්මයි. ඒ තරම් උත්තරීතරයි මෙම ප්‍රත්‍ය විශේෂ. ඒක නිසා සිහිපත් කරගන්නට ඕනි යමෙකුට මෙම ප්‍රත්‍ය විශේෂ පිළිබඳ තවදුරටත් ඉගෙන ගන්නට අවශ්‍ය නම් ඒ පဋාණ ප්‍රකරණය කියන ධර්මතාවය අසුරු කළා ඒ සූවිසි ප්‍රත්‍යයන් ඉගෙන ගන්නට ඕනි. මෙහිදී අපි මෙම ධර්ම සාකච්ඡාවේදී සූවිසි ප්‍රත්‍යයන් පිළිබඳ සාකච්ඡා කරන්නට යන්නේ නෑ. මොකද ඒක අතිමහත් ගැඹුරු සාගරයක් වගේ ධර්මස්කන්ධයක් නිසා. හැබැයි යමෙකුට මෙම ධර්මතාවය ඉගෙන ගැනීමට අවශ්‍ය නම් උනන්දුවක් තිබේ නම් අප මේ කරන මූලික ධර්ම දැනුම ඊට ඉතාමත් ප්‍රමාණවත් බව අපට සිහිපත් කරන්නට පුළුවන්. ඒක ඒකාන්තයි මේ ධර්ම ස්වභාවය ප්‍රමාණවත් යම් කෙනෙකුට සූවිසි ප්‍රත්‍ය ඉගෙන ගැනීමට නිෂ්ක්‍රීය වීම සඳහා ඇතුණි. ඔබට අවශ්‍ය නම් ඒ සූවිසි ප්‍රත්‍ය ඉගෙනගෙන මේ ප්‍රත්‍ය විග්‍රහය පිළිබඳ මනා දැනුමක් ලබා ගන්නය. එය අතිශය උත්තරීතර දෙයක්. ලෝක නිරෝධිය සඳහා නාම රූප නිරෝධිය සඳහා ප්‍රතිවිවියයි අපේ හැඟීමයි. සාදු සාදු සාදු. සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ උත්තරීතර නාත දේශනාව අනුව අප මේ වෙනකොට චිත්ත චෛතසික රූප කියන ඒ පරමාර්ථ ධර්මයන් පිළිබඳ ඉතාමත්ම ගැඹුරු අවබෝධයක් ලබා ගත්තා. මේදී අපි පින්වත් ඇත්තන් එක්ක තවදුරටත් සාකච්ඡා කරන්නට යනවා සිත බෙදෙන ආකාරය පිළිබඳව. සිත බෙදෙන ආකාරය පිළිබඳවයි තවත් ගැඹුරින් කතා කරන්නට යන්නේ. විශේෂයෙන්ම සිහිපත් කර ගන්නට ඕනි මේ සිත බෙදෙන ආකාරය පිළිබඳ නුවණින් යථාර්ථවාදී දර්ශනයකින් චිත්තසංතානී ඒ ධර්මතා තිබෙන්නට ඕන. මතුපිට මට්ටමින් සිත බෙදෙනවා කියන ධර්මතාවයට වඩා එහි ගැඹුරු අර්ථයක් තිබෙනවා.
අනේ ගැඹුරු අර්ථය මතුවෙන ආකාරයට තමන්ගේ ප්‍රඥාව ලැබෙන්නට ඕන. එහෙම නැත්නම් සිත බෙදනවා කියන මතු පිට අරුත තුල ඒතරම් ප්‍රඥාවක් ලැබෙන්නේ නැහැ. හොඳයි මේදී අපි දන්නවා සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ දේශනාව අනුව සිත විචානනම් ආකාරයෙන් එකක් වත් අභිධර්මයේ ඉගෙන ගන්නකොට එකක් විදියට අරගෙන සිත ඉගෙන ගන්නට බෑ. ඒක නිසා සම්මා සම්බුදුරජාණන් වහන්සේ සිත කෙටි ක්‍රමයෙන් 89 ආකාරයකටත් දීර්ඝ ක්‍රමයෙන් 121 ආකාරයකටත් සිත බෙදා දක්වනවා. මෙහිදී අපි ඔය පින්වත් අත්තන් එක්ක සාකච්ඡා කරන්නට යන්නේ 89 ආකාරයකින් සිත බෙදෙන ස්වභාවය. මේ අවබෝධය තුලින් 121 ආකාරයට සිත බෙදා තිබෙන විදිය තාමත් පහසුවෙන් ඔයත්න්ට අවබෝධ වේවි. ඒක නිසා අපි මෙහිදී කතා කරන්නේ 89 ආකාරයකින් සිත බෙදෙන ක්‍රම රටාව. එසේනම් යම් ප්‍රශ්නයක් මතුවේවි මේ 89 ආකාරයකට කොහොමද සිත බෙදා දක්වේ කියලා. සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ මහා ප්‍රඥාවෙන් 89 ආකාරයකට සිත බෙදා දක්වනවා. ඒ සිත සමග උපදින චෛතසිකයන්ගේ නානාත්වය ඊට පස්සේ ඒ සිත ගන්නා වූ සිත විජානනය කර ගන්නා කරන්නා වූ අරමුණේ ස්වභාවය ආදී කරුණු එකතු කරගෙන සිත 89 ආකාරයකට බෙදා දක්වනු ලබනවා. ඊට පස්සේ මේ 89ක් වූ සිත ප්‍රධාන ආකාර කීපයකට සම්මා සම්බුදුරජාණන් වහන්සේ බෙදා දක්වනවා. මේදී ප්‍රධානම ක්‍රමය තමයි භූමීන් අනුව සිත බෙදීම. භූමීන් අනුව සිත බෙදීම තමයි අතිශය ප්‍රධානවත් ක්‍රමය. ඔය පින්වත් අත්තන්ට සිතේවි මේ භූමීන් අනුව විතරද සිත බෙදන්නේ කියලා. නෑ, ඊට අමතරව තවත් විශේෂ ක්‍රම කීපයක් තිබෙනවා. දැන් මෙතන තවත් ක්‍රමයක් ඉදිරිපත් කළා තියෙනවා. සිත බෙදන අකුසල්, කුසල්, විපාක, ක්‍රියා අනුව සිත බෙදන ආකාරය මේකයි. මේ තියෙන්නේ භූමීන් අනුව සිත බෙදන ආකාරය. එතකොට 89 යන්නේ බෙදලා තිබෙන්නේ සිත. එහෙනම් බලමු කොහොමද භූමීන් අනුව සිත බෙදලා තියෙන්නේ කියලා. කාමාවචර සිත 54යි, රූපාවචර සිත 15යි, අරූපාවචර සිත 12යි, ලෝකෝත්තර සිත 8. එතකොට මේ ඔක්කොම එකතු කරාම 89ක් වෙන්නේ නැහැ. එකතු කරලා බලන්න 89ක් වෙනවා. එහෙනම් මෙතන මේ භූමීන් අනුව තමයි සිත බෙදලා තියෙන්නේ. ඒකයි මෙතන විශේෂම. මෙන්න මෙතන සිත බෙදලා තිබෙන්නේ භූමීන් අනුව නෙවෙයි, කුසල්, අකුසල්, කුසල්, විපාක සහ ක්‍රියා ආකාරය. එහෙනම් මේ තුන එකතු කරත් 89 එන්නේ නැහැ. බලමු. අකුසල් සිත 12යි, කුසල් සිත 21යි, විපාක සිත 36යි, ක්‍රියා සිත 20යි. ඔක්කොම එකතු කරාට පස්සේ සිත 89. ඒකයි මෙහි තියෙන විශේෂත්වය. එතකොට පින්වත් අත්තන්ට සිතවිල්ලක් එවි මේ ආකාර දෙකකට විතරද සිත බෙදන්නේ? නෑ. තවත් ඔය ආකාරයන් තුන සිත බෙදා දක්වනවා. කොහොමද? වේදනා භේදය අනුව සිත බෙදා දක්වනවා. සෝමනස්ස, දෝමනස්ස, උපේක්ෂා, සුඛ, දුක්ඛ ආකාරයට සිත බෙදා දක්වනවා. ඊට පස්සේ හේතු අහේතු ආකාරයට සිත බෙදා දක්වනවා. ඊට පස්සේ සසංකාරික අසංකාරික ආකාරයට සිත බෙදා දක්වනවා. ඊට පස්සේ විප්‍රයුක්ත සම්ප්‍රයුක්ත ආකාරයට සිත බෙදා දක්වනවා. ඊට පස්සේ ලෞකික සිත ලෝකෝත්තර සිත ආකාරයට සිත බෙදා දක්වනවා ආදී විදිහට. ඊට පස්සේ සෝබන අසෝබන ආදී ආකාරයට සිත බෙදා දක්වනවා. ඉතින් නොයෙකුත් සිත බෙදා දක්වන ක්‍රම රටාවයන්ගෙන් අතිශය වැදගත් ක්‍රම දෙක තමයි මෙන්න මේ. මොකද මේ දෙක තමයි ප්‍රඥාව වැඩෙන්නට නුවණ වැඩෙන්නට මූලිකව පාදක වන ක්‍රම රටා දෙක. ඒක නිසා අපි මේක මිට පෙර ඔයත්න්ට සාකච්ඡා කරනු ලැබුවා.
පෙර අවස්ථාවකදී හොඳයි එහෙනම් සිත් 89 එක ආකාරයකින් බෙදා දක්වනවා භූමීන් නම් තවත් මේදී ආකාරයක් පෙන්වා තිබෙනවා අකුසල් කුසල් විපාක ක්‍රියා ආකාරයට සිත බෙදෙන ආකාරය භූමීන් අනුව සිත බෙදනකොට සම්මා සම්බුදු ජනන් වහන්සේ භාවිතා කරන ස්වභාවය තමයි මේ චිත්ත චෛතසික ධර්මතාවයන්ගේ රළු සිවුම් බෙහෙත චිත්ත චෛතසික ධර්මතාවයන්ගේ රළු සිවුම් බෙහෙත අනුව තමයි මේ භූමීන් අනුව සිත බෙදා දක්වලා තියෙන්නේ එහෙනම් මෙතන තියෙනවා කාමාවචර භූමියේ ඉඳලා ඉහළට භූමීන් ආකාරය මේදී අදහස් වෙනුනේ කාමාවචර සිත් 54 රළුයි රූපාවචර සිත් 15ට වඩා රූපාවචර සිත් 15 රළුයි අරූපාවචර සිත් 12ට වඩා මේ ඔක්කොටම වඩා තීශ්‍ය සියුම් ලෝකෝත්තර සිත් එකයි මෙහි විශේෂත්වය එනං අතිශය සියුම් චිත්තචෛතසික පින්ඩ තමයි ලෝකෝත්තර සිත් අතිශය රළු චිත්තචෛතසික පින්ඩ තමයි කාමාවචර සිත් කාමාවචර සිත් 54 කොහෙද පහළ වෙන්නේ මිට පෙර අපි ඉගෙන ගත්ත කාමාවචර සිත් පහළ වෙන්නේ කාමාවචර භූමීන්ගෙන් කියලා කාමාවචර භූමීන් හි තමයි මෙම කාමාවචර සිත් බොහෝ සෙයින් පහළ වෙන්නේ කාමාවචර භූමීන් කිව්වේ අපි මීට පෙර පින්වත් අත්තන් සමග සාකච්ඡා කරලු ලැබුවා කාමාවචර සිත් කිව්වේ 11 කාමාවචර භූමී බොහෝ සෙයින් පහළ වෙන සිත් එනම් මේ කාමාවචර සත්වයන් ඒ කියන්නේ සතර අපා මිනිස්ය දිවි ලෝක හයේ ඉන්න සත්වයන්ට බොහෝ විට පහළ වෙන්නේ මෙන්න මේ කාමාවචර රළු මට්ටමේ චිත්ත චෛතසික පුඤ්ජයෝ නැත්නම් චිත්තෝපාදයෝ නැත්නම් මෙන්න මේ කාමාවචර සිත් 54 එතනින් අදහස් වෙන්නේ නැහැ මෙම කාමාවචර භූමියේ සිටින සත්වයන්ට අනිකුත් රූපාවචර අරූපාවචර ලෝකෝත්තර සිත් 15 වෙන්නේ නැහැ කියලා. වැඩිපුරම මෙන්න මේ භූමි වාසී සත්වයන් මේ කාමාවචර භූමි වාසී සත්වයන්ට වැඩි වශයෙන්ම 15 වෙන්නේ මෙන්න මේ කාමාවචර සිත් 54. ඒකයි මෙතනදි සිහිපත් කරගන්නට ඕන. එනං ඊළඟ සිත් 15 රූපාවචර සිත් 15 මේ රූපාවචර සිත් 15 පහළ වෙන්නේ රූපාවචර බ්‍රහ්මයන් ඒ රූපාවචර බ්‍රහ්ම ලෝක 15ක ඉන්න සත්වනට මෙම සිත් 15 වීම සිද්ධ වෙයි එතනින් අදහස් කරන්නේ නැහැ ඒ රූපාවචර බ්‍රහ්මයන්ට කාමාවචර සිත් 15 වෙන්නේ නැහැ කියලා උන්ට කාමාවචර සිත් 15 වෙනවා ඔවුන්ට චක්කු විඤ්ඤාණ සෝත විඤ්ඤාණ කාමාවචර කුසල් සිත් ආදී සිත් 15 වෙනවා ඒ අවස්ථාවේදී ඒ සිත් කාමාවචර නමුත් කාමාවචර රූපාවචර ප්‍රඥාන්ට බොහෝ සෙයින් 15 වෙන්නේ මොන සිද්ද මෙන්න මේ රූපාවචර සිත් 15 ඒකයි මෙතනදී සිහිපත් කරගන්නට ඕන ඊට පස්සේ තියෙනවා මෙන්න මේ අරූපාවචර සිත් 12 මේ අරූපාවචර සිත් 12 පහළ වෙන්නේ ඒ අරූපාවචර බ්‍රහ්මයන්ට අරූපාවචර බ්‍රහ්මයන්ට එතරම් අදහස් කරන්නේ නැහැ කාමාවචර සිත් 15 වෙන්නේ නැහැ කියලා ඒ කාමාවචර සිත් අරූපී බ්‍රහ්මයන්ට 15 වෙනවා විශේෂයෙන්ම දේශ මූල සිද්දකාර අනිත් අකුසල් සිත් මෙම අරූපාවචර බ්‍රහ්මයන්ට රූපාවචර බ්‍රහ්මයන්ට
මෙන්න මේ අකුසල් 12 මේ දේශ මූල සිත් දෙක අර අනිසිත 15 වීම සිත් වේ. ඒකයි මෙහිදී සිහිපත් කර ගන්නට ඕනි. ඒ සිත් 15 වෙන අවස්ථාවේදී ඒ සිත කාමවචරයි. ඒකයි මෙහිදී සිහිපත් කර ගන්නට ඕනි. එහෙනම් ඊට පස්සේ තවත් සිතක් පෙන්නනවා. මොකක්ද ඒ සිත? ලෝකෝත්තර සිතක්. හොඳයි. මෙහිදී තවත් විශේෂ සිත් අටක් තියෙනවා ලෝකෝත්තර සිත් අට. මෙන්න මේ ලෝකෝත්තර සිත් අට සඳහා සම්මා සම්බුදුරජාණන් වහන්සේ මේ පෘථුවියට සාපේක්ෂව ඒ ලෞකික වශයෙන් තල පෙන්වන්නේ නැහැ. මෙන්න මේ තල මෙන්න මේ ආකාරයට මෙන්න මෙතන ලෝකෝත්තර සිත් පහළ වෙනවා කියලාම තලයක් දේශනා කරනු ලබන්නේ නැහැ. ඒක ධර්මතාවයක් විදිහට තමයි සම්මා සම්බුදුරජාන් වහන්සේ පෙන්වා දුනු ලබන්නේ. ඒක අතිශය සියුම් දහම් කොටාශයක්. අනාගතයේදී ඔයත් අන්ට තේරෙවි. මෙම ධර්මතා ඒකාමාවචර රූපාවචර අරූපාවචර ධර්මතා සාපේක්ෂක පෙන්වුවට මේ ලෝකෝත්තර ධර්මතාවයක් යම් කිසි දෙයකට සාපේක්ෂක පෙන්වන්නේ නැහැ. මේක ලෝකයේ ඉක්මවා ගිය ධර්මතා ස්වභාවයක් නිසා. ඒක නිසා මේකට තලයක් ඒ පෘථුවියට සාපේක්ෂව ඒ භූතලයට සාපේක්ෂව පෙන්වන්නේ නැහැ. මේ ලෝකෝත්තර සිතටත් පහළ වෙන්නෙම මෙන්න මේ භූමිවාසී සත්වයන් තමයි. ඒ කියන්නේ කාමාවචර රූපාවචර අරූපාවචර භූමිවාසී සත්වයන්ටත් සත්වයන්ටම තමයි මේ ලෝකෝත්තර සිත් අට පහළ වෙන්නේ. නමුත් භූමියක් විදිහට ඒක පෙන්වන්නේ නැහැ. ලෞකිකව ස්ථානයක් ලමා දීලා නැහැ. ඒක ලෝකෝත්තර මට්ටමේ ලෝකීය ඉක්මවා ගිය අතිශය සියුම් ධර්මතා කොටස් නිසා. එතකොට මෙහිදී ඔයත්තන්ට පේනවා මේ භූමියන් අනුව සිත බෙදා දැක්වුවට පස්සේ කාමාවචර සිත් 54යි. ඒ කාමාවචර සිත් 54 නැවත සම්මා සම්බුදු ජන්වාසී සුසුසු පරිදි බෙදා දක්වනවා. අකුසල් සිත් 12යි, අහේතුක සිත් 18යි, කාමාවචර සෝබන සිත් 24යි ආදී විදිහට. ඒ ආකාරයට ඔයත්තන්ට මෙන්න මේ රූප සටහන භාවිතා කරලා මේක බෙදා දක්වන ආකාරය අවබෝධ කර ගන්නට පුළුවන්. විශේෂයෙන්ම අපි මෙම සිත බෙදා දක්වන ආකාරය චෛතසිකයන් විවිධ යන ආකාරය චිත්තචෛතසික නානාත්වයේ අනුව සිත බෙදෙන ආකාරය භූමීන් අනුව සිත බෙදෙන ආකාරය ඉතාමත්ම පැහැදිලිව විශේෂ පත්‍රිකාවක් මගින් ඔය ඇත්තන්ට පැහැදිලි කරනවා ඉදිරියේදී. එම පත්‍රිකාව සිහිපත් කර ගන්නට ගන්න මෙම ආකාරයේ මාධ්‍යයකට වඩා ඒක ඒ රූ සටහන චිත්‍රයක් ආකාරයෙන් අපි එකට කියනවා print out එකක් කියලා. ඒ print out එකක් අරගෙන තමාගේ ඒ දහම් අධ්‍යයනය කරන ස්ථානය තමා ගන්න. ඒක අතිශය වැදගත්. ඒක කොයි ආකාරයකින් හෝ එම පත්‍රිකාව ලබා ගන්න ඒක අපි විශාල ආකාරයෙන් මුද්‍රණය කරලා තිබෙනවා. ඒ කියන්නේ එක් කොළයට පත්‍රිකාවට හානියක් නොවන ආකාරයෙන් සුසුසු විදියට ඒ ලැමිනේටින් කරලා විශේෂ පත්‍රිකාවක් විදියට එක සකසලා තිනෝ. අනිවාර්යයෙන්ම මේ පත්‍රිකාව ළඟ තබා ගැනීම මෙම දහම් අධ්‍යයනයට මහත් රුකුලක් වෙනවා. එතකොට මෙන්න මේ ආකාරයට භූමීන් අනුව සිත බෙදා දක්වනවා. එතකොට අර පත්‍රිකාවෙත් සිත බෙදා දක්වලා තියෙන ප්‍රධාන ආකාරයට භූමීන් අනුව. ඒකයි මෙතන විශේෂත්වය. ඊට අමතරව භූමීන් අනුව සිත බෙදා දක්වුවට පස්සේ එම භූමිය ඇතුලේ සිත නොඑක ආකාරයට බෙදා දක්වන්නට තිබෙනවා. එතකොට මෙතන මේ කාමාවතර සිත් 54 ඇතුලේ නැවත සිත බෙදා දක්වනවා. කුසල් අකුසල් අහේතුක ආදී ආකාරයන් විදිහට. අන්නේ දනුමයි අන්නේ ඥානයයි අන්නේ අවබෝධයයි ඔයත්තන්ට පිරිසුදු විදියට තිබෙන්නට ඕන. හොඳයි. මෙහිදී අපි තවත් දෙයක් ඔයත්තන්ට ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙනවා. මොකක්ද මේ විශේෂ දහම් පණිවිඩය? දැන් බලන්න භූමීන් අනුව සිත බෙදා දක්වන්නේ මේ ආකාරයට.
අකුසල් කුසල් විපාක ක්‍රියා ආකාරයට සිත බෙදා දක්වනවා මෙයා. එතකොට මේ අකුසල් සිත් 12 ගත්තට පස්සේ මේ අකුසල් සිත් 12ම සිහිපත් කර ගන්නට ඕනි කාමාවචරයි. මේ තියෙන්නේ මේ අකුසල් සිත් 12ම කාමාවචරයි. එකයි මෙහිදී සිහිපත් කර ගන්නට ඕනි. බලන්න කුසල් සිත් 21. කුසල් සිත් 21කින් කුසල් සිත් 8ක් මෙන්න මේකේ අතුල තියෙන කුසල් සිත් 8ක් මෙතන කුසල් සිත් 8ක් තියෙනවා. ඒ කුසල් සිත් 8 කාමාවචරයි. මෙතන තියෙනවා කුසල් සිත් 5ක්. ඒ සිත් 5ත් මේකේ අතුල තියෙනවා. ඒ සිත් 5 රූපාවචරයි. මෙතන තියෙන කුසල් සිත් 4ත් මේකේ අතුල තියෙනවා. ඒ සිත් 4 අරූපාවචරයි. මෙතන තියෙන කුසල් සිත් 4ක් තියෙනවා. අතිශේෂියුන් ඒක ලෝකෝත්තර කුසල් සිත් 4ක්. එතකොට විපාකත් ඒ ආකාරයෙන් සිතන්න. විපාකත් කාමාවචර රූපාවචර අරූපාවචර ලෝකෝත්තර ආකාරයට බෙදී යනවා. ක්‍රියාසිතුත් කාමාවචර රූපාවචර අරූපාවචර ආකාරයට බෙදී යනවා. එතකොට ඒ පිළිබඳ විශේෂ පාඩමක් මීට පෙර අපි සාකච්ඡා කරා. ඉතින් මේ ආකාරයට තමයි 89ක් වූ සිත බෙදා දක්වන්නේ. අපි ඉදිරියේදී අර විශේෂ පත්‍රිකාව ආධාර කරගෙන ඔයත් අන්ට මේ සිත සමග උපදින චෛතසික පිළිබඳ හොඳ අදහසක් ලබා දෙනවා. එම පත්‍රිකාව තුලින් මේ අභිධර්මයේ බොහෝ කොටස් අවබෝධ වන ආකාරයටයි එම විශේෂ පත්‍රිකාව සකස් කරලා තියෙන්නේ. ඒක නිසා මේ විශේෂ පත්‍රිකාව ජීවිතේ අත්පතක් විදිහට භාවිත කරන්න මහා උත්තරීතරයි. අතිශය උත්තරීතර පත්‍රිකාවක් විදිහට මේ පත්‍රිකාව භාවිතා කරලා මේ ලෝක යථාර්ථය අවබෝධයේ පිණිස මේ සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ මේ උත්තරීතර නාත ධර්මය ඇසුරු කරන්න. හොඳයි පින්වත් ඇත්තන්ට මෙහිදී පෙන්වා දෙනවා. මීට පෙර විස්තර කරන ලද දහම් කරුණක් නැවතත් විස්තර කර දෙනවා මේ අවස්ථාවේදී. මෙතෙන්දි තියෙන්නේ ලෝක ධාතුවේ සත්වතල පිහිටුම. එතකොට අපි බලමු කොහොමද මේ සත්වතල පිහිටුම කියලා. මෙන්න මෙහිදී සම්මා සම්බුදුජනන් වහන්සේගේ දේශනාව අනුව මේ සත්වතල පිහිටුමේ මේ පෘථිවි තලය අසුරු කරගෙන සතර අපා පිහිටනවා. ඒකට කියනවා අපාය භූමිය, කාම දුගති භූමිය කියලා. ඒකට අසුරනිකාය ප්‍රේත විශය තිරසන්‍යෝනිය ආදී විදිහට නරක ආදී විදිහටයි පැතිරලා තිබෙන්නේ. එතකොට ඊට හේලින් තිනවා ඔයත්තන්ට පේනවා දිව්‍ය ලෝක 6 කාම සුගති භූමි. එතකොට මිනිස් තලියත් කාම සුගති භූමියක්. එතකොට මෙන්න මේ 11 තලයේ බොහෝ සෙයින් හටගන්නේ මොන සිද්ද? කාමාවචර සිත්. ඒ චිත්තචෛතසික වල ස්වභාවය කොහොමද? ඉහළ තලවලට වඩා රළු ධර්මතායි පහළ වෙන්නේ. කාමාවචර කියන්නේ එකයි. කාමාවචර ධර්ම කියලා මතක් කරා ඔයත්තන්ට විශේෂ කරුණක් අපි මීට පෙර. රුක්චියටම කාමාවචරයි. ලෝක ධාතුවේ කොහේ රූප ධාතුව තිබුණත් කාමාවචරය. ඒ කියන්නේ රළු. සිහිපත් කරගන්න ඕනේ එකයි. කාමාවචර ධර්මයක් තමයි රූප 28. එතකොට කාමාවචර ධර්ම තවත් තියෙනවා මොනවද? කාමාවචර සිත් 54, කාමාවචර සිත් 54 සහ කාමාවචර සිත් 54 අසුරු කර පහර වෙන චිත්ත චෛතසික. එතකොට එතන 52ම පහළ වෙනවා චිත්ත චෛතසික කාමාවචර සිත් අසුරු කරගෙන. ඒක නිසා කාමාවචර ධර්ම කියලා අපිට අවබෝධයක් තියෙන්න ඕනි. මෙන්න මේ ආකාරයට මොකක්ද? රූප 28ම කාමාවචරයි, කාමාවචර සිත් 54 කාමාවචරයි, කාමාවචර සිත් අසුරු කරගෙන පහළ වෙන චිත්ත චෛතසික කාමාවචරයි. එතකොට ධර්මතා තුනක් තියෙනවා මේ කාමාවචර ධර්මතා ඇතුළතට. ඒකයි සිහිපත් කරගන්නට ඕනි. විශේෂයෙන්ම මෙහිදී ගන්නට ඕනි මේ ධර්මතා රළුයි කියන එකයි. ඒකයි විශේෂත්වය.
ඊට පස්සේ ඊට ඉහලින් තිනවා බ්‍රහ්මලෝක 16 ඒ බ්‍රහ්මලෝක 16 අසඤ්ඤ සම්පතිය ඇර අනිත් සත්ව තලයන්හි ඒ රූපාවචර සිත් 15 15 වෙනවා ඒ කියන්නේ රූපාවචර බ්‍රහ්මයන්ට තමයි බොහෝ සෙයින් මෙම රූපාවචර සිත් 15 15 වෙන්නේ එතනින් අදහස් වෙන්නේ නැහැ රූපාවචර බ්‍රහ්මයන්ට ඒ සිත් 15 පමණමයි 15 වෙන්නේ කියලා කාමාවචර සිතුත් රූපාවචර බ්‍රහ්මයන්ට 15 වෙනවා ඊට පස්සේ අරූපාවචර සිත් 12යි අරූපාවචර සිත් 12 පහළ වෙන්නේ මෙන්න මේ බ්‍රහ්මත මෙන්න මේ අරූපාවචර බ්‍රහ්මතල 4 ආකාසානං ඡායතනිය විඤ්ඤාණං ඡායතනිය ආකිඤ්ඤං ඡායතනිය නියෝසඤ්ඤා නාසඤ්ඤායතනිය කියන ඊ අරූපාවචර බ්‍රහ්ම ලෝකේ 4 තමයි මෙන්න මේ අරූපාවචර සිත් 12 බොහෝ සෙයින් හටගන්නේ එතෙන්දී අදහස් වෙන්නේ නැහැ අරූපාවචර බ්‍රහ්මයන්ට ලෝභ සිත් පහළ වෙන්නේ නැහැ අකුසල් සිත් 12න් ද්වේෂ මූල සිත් දෙක ඇරෙන්නට අනිත් සියලුම අකුසල් සිත් මේ අරූපාවචර බ්‍රහ්මයන්ට පහළ වීමේ ඉඩ කඩ තිබේ. ඒකයි මෙතනදී විශේෂයෙන්ම දැනගන්නට ඕනි. මේ සියලුම විස්තර තියෙනවා අර භූමීන් 90 සිත බෙදා දක්වන ලද ඒ විශේෂ පත්‍රිකාවේ ඒ පත්‍රිකාව තමා සතු කර ගැනීම මෙම දහම් පාඨ මාලාව තාමත්ම වේගයෙන් අධ්‍යයනය කර ගැනීමට රුකුලක් වේවි. එතකොට මේ ආකාරයට තමයි භූමීන් අනුසිත වෙන් කරන්නේ. තවත් එතකොට මේට අමතරව ලෝකෝත්තර සිත් 8ක් තිබෙනවා. ඒ 8ට ස්ථානයක් දෙන්නේ නැහැ. ස්ථානයක් දෙන්නේ නැහැ. ඒක ධර්මතාවයක් විදිහට සලකන්නේ මේ සිත් 8 පහළ වෙන්නේ මේ කාමාවචර රූපාවචර අරූපාවචර තලවල ඉන්න සත්වයන්ටමයි ඒ ලෝකෝත්තර සිත් 15 වීම සිද්ධ වෙන්නේ. එෙහිදී විශේෂයෙන්ම සතරපා කියන ධර්මතාවය අයින් කරන්නට වෙනවා. ඒ සතරපා සත්වයන්ට ඒ ලෝකෝත්තර සිත් 15 වීම සිද්ධ වෙන්නේ නැහැ. විශේෂයෙන්ම එෙහිදී මතක් කරගන්නට ඕනේ ලෞකික වශයෙන් සමාන අවස්ථාවලදී ඒ විශේෂ යක්ෂ ආත්ම තියෙනවා යක්ෂයෝ ඉන්නවා ත්‍රි හේතුක යක්ෂයෝ එයාලට විශේෂයෙන්ම මේ ඒ අසුරනිකායක් මේ ලෝකෝත්තර සිත් 15 වීමේ අවස්ථාව තිබෙනවා හොඳයි මෙන්න මේ ආකාරයට භූමීන් 90 සිත බෙදීම සිද්ධ වෙනවා මේ අවස්ථාවේදී ඔය පින්වත් ඇත්තන් සමග අප කතා කරන්නට යන්නේ චිත්තෝපාදයන්හි පහළවන ධර්මතා පිළිබඳව ඒ ඒ චිත්තෙහි පහළවන චෛතසික පිළිබඳව හා සිත භූමීන් අතර බෙදී යන ස්වභාවය අනුව සකස් කරන ලද ඒ චිත්ත චෛතසික පත්‍රිකාව සම්බන්ධයෙන් තමයි අප මේ ඔයාටත්ව දැනුවත් කරන්නට උත්සාහ ගන්න. මෙහිදී විශේෂයි මෙන්න මෙම පත්‍රිකාව අතිශය වැදගත් කියලා හිතන්න මේ පත්‍රිකාව ඔබ සතු නම් මෙන්න මේ අභිධර්මය පිළිබඳ සංක්ෂිප්ත දේශනාවක් තියෙනවා හා සමානයි. අතිශය වටිනවා මෙම ධර්ම පත්‍රිකාව මේකට මේ අභිධර්මයේ ඉගෙන ගන්න ඒ පින්වත් ඇත්තෝ කියන්නේ චිත්ත චෛතසික චාට් එක කියලා. සාමාන්‍ය ව්‍යවහාර කරන්නේ චිත්ත චෛතසික චාට් එක. ඉතින් මෙන්න මේ පත්‍රිකාව අතිශය වැදගත්. මේ පත්‍රිකාව පිළිබඳ තමයි මෙන්න මේ චිත්තචෛතසික චාට් එක පිළිබඳව තමයි දැන් අප ඔය ඇත්තොත් එක්ක දහම් සාකච්ඡාවට යන්නේ. මෙහිදී විශේෂයි මෙම දහම් පත්‍රිකාව මෙහි ඉහලින්ම තිනවා
මාත්‍රකාව කාලාත්‍රේම ලෝක ධාතුවේ 15 වන චිත්ත චෛතසික ධර්ම සම්ප්‍රයෝගය තුන් කාලයේදීම සිතත් එක්ක 15 වන චෛතසික ධර්මයන්ගේ එකතුව කියන එක තමයි ඒකේ අදහස. එහිදී තවත් තියෙනවා අනුමාත්‍රකා දෙකක් පුද්ගලයන්ට ලැබෙන සිත් සහ භූමි වලට ලැබෙන සිත් කිය. ඒ කියන්නේ මෙම දහම් පත්‍රිකාවෙන් ඔය පින්වත් අත්තන්ට පෙන්වා දෙන්නේ අභිධර්මයේ තියෙන සිත සමග එකතු වෙන චෛතසික ධර්ම පමණක් නොවේ පුද්ගලයන්ට ලැබෙන සිත් සහ භූමීන් වලට ලැබෙන සිත් කියන ඒ ධර්ම කරුණුත් මෙම දහම් පත්‍රිකාවේ පෙන්වා දුනු ලබනවා මෙන්න මේ ආකාරයට බලන්න පැහැදිලි වෙනවා මෙන්න මෙතන තියෙනවා පුද්ගලයන්ට ලැබෙන සිත් මෙන්න මෙතන තියෙනවා භූමීන් වලට ලැබෙන සිත් කියලා ඉතින් මේ මාත්‍රකා දෙක තරමක් සංකීර්ණයි අපිට පුළුවන් මේ මාත්‍රකා පිළිබඳ ඉදිරිදී සාකච්ඡා කරන්නට අපි මෙහිදී මෙම පත්‍රිකාව පිළිබඳ මේක බලන ආකාරය පිළිබඳ යම් අදහසක් මුලින්ම ලබා ගනිමු එහෙනම් මෙම පත්‍රිකාව අපි යොදාගන්නේ විශේෂයෙන්ම සිත සමග නැගෙන චෛතසික ධර්මියෝ සොයා ගැනීම සඳහා ඒ ඒ චිත්තය සමග කොපමණ චිත්තාංග ප්‍රමාණයක් මොනමන චිත්තාංගයෝ නැගෙනවාද යන්න මෙම පත්‍රිකාව බලලා ඉතාමත්ම ඉක්මනට ඒක සොයා ගන්නට පුළුවන්. ඉතින් අපි මෙම දහම් පත්‍රිකාව පිළිබඳ තවදුරටත් අධ්‍යයනය කරමු. හොඳයි. ඒ තියෙන්නේ දහම් පත්‍රිකාවේ විශේෂම තීරුව චිත්ත නාම. එතකොට මෙන්න මේ තීරුවේ තියෙනවා යටට චිත්ත නාමය 89ක් වූ සිද්ධි ප්‍රඥප්ති නාම ස්වභාවය භාවිතා කරන නම මෙය අතට තිබෙනවා. තවම මෙම වෙන වෙනම සිත් පිළිබඳ අපි පින්වත් ඇත්තන් එක්ක සාකච්ඡා කරලා නැහැ ඉදිරියේදී සාකච්ඡා කරනවා. මෙතෙන්දී අපි බොහෝ සෙයින් ලබා දීමට උත්සාහ ගන්නේ මේ පත්‍රිකාව බලන ආකාරය පිළිබඳව උගන්වන්නයි මේ අපි හදන්නේ. චිත්ත නාමය තියෙනවා මුලින් අපි තව ටිකක් විශාල කරගනිමු පැහැදිලි වීම සඳහා. එතකොට මේ මුලටම තිබුණ චිත්ත නාමය ඒ චිත්ත නාමයේ ඉදිරියෙන් තමයි ඒ සිත සමග නැගෙන ඒ චෛතසික යොදලා තියෙන්නේ. එතකොට මෙන්න මේ අතර තිබෙනවා අපි සඳහන් කරන චෛතසික 52. පේනවා නේද මෙතන එකේ ඉඳන් හත දක්වා සබ්බචිත්ත සාධාරණ චෛතසික ටික යොදලා තිබෙනවා. ඒ සියලුම චෛතසික ටික යොදලා තියෙන්නේ එක කොටුවක. ඊට පස්සේ තිබෙනවා ප්‍රකීර්ණක 6. ඒකට තීරු 6ක් භාවිතා කරලා තිබෙනවා. එතකොට මේ සබ්බචිත්ත සාධාරණ චෛතසික 4ම භාවිතා කරලා තියෙන එක තීරුවක් විතරයි. මෙතන වෙන වෙනමම තීරු 15 අතට 6ක් භාවිතා කරලා තිනවා. ඒ සිත් සඳහා නැග එන ඒ ප්‍රකීර්ණක චෛතසිකය තිනවද නැද්ද කියලා යොදන්න. හරි. මෙතන තියෙනවා අකුසල රාශිය නැත්නම් අකුසල චිත්තාංග 14. ඒ සඳහා මුල් තීරුවේ තිබෙනවා අකුසල සාධාරණ 4 කියලා. ඒ කියන්නේ සෑම අකුසල සිතක් එක්කම නැගෙන නිසා ඒකට තීරු 4ක් වෙන් කළා නැහැ. එක තීරුවයි මේ ආකාරයෙන් වෙන් කළා තිබෙන්නේ.
ඊට පස්සේ ලෝභය දිට්ඨිය මානය දෝෂය ඉස්සහා මච්චරි කුච්ච තීන මිද්ද විචිකිච්ඡා ආදී විදිහට ඒ ඒ චෛතසිකයන්ට ඒ ඒ තීරු යොදලා තිබෙන. එතකොට මේක පහතටම මේ තීරුව ගලාගෙන යනවා සිත් 89ම දක්වා. එතකොට මෙන්න මෙතන ඉඳන් භාවිතා වෙනවා මේ 28 ඉඳන් 52 දක්වා සෝබන රාශියට අදාළ චෛතසික. එතකොට සෑම කුසල් සිතක් එක්කම නැගෙන නිසා මෙම සෝබන අසාධාරණ 19 ඒ සෝබන සාධාරණ 19ටම දීලා තියෙන්නේ එක තීරුවක්. එක තීරුවක්. ඊට පස්සේ සම්මා වාචා සම්මා කම්මන්ත සම්මා ආජීව කින විරත තුන සඳහා තීරු තුනක් භාවිතා කරනවා. කරුණා මුදිතා ප්‍රඥා සඳහා තවත් තීරු තුනක් භාවිතා කරනු ලබනවා. එතකොට මේ තියෙන්නේ මෙන්න මේ සංඛ්‍යාත්මක අගයක් දීලා තිනවා 1 ඉඳන් 89 දක්වා භාවිතා වෙන සිත් එක. එතකොට මෙතන එක තිනවා මේ පල්ලහැටම ගත්තොත් අපි මේ පල්ලහැම අවස්ථාව අපි පෙන්නුවොත් මේ ආකාරයට මේ තියෙන්නේ එතන 89 දක්වාම විහිදී තිබෙනවා 89 එන එකේ ඉඳන් එකේ සිට 89 දක්වා සිත් 89 තමයි මේ තියෙන්නේ ඒ සිතේ නම තමයි මේ ඉදිරියෙන් තියෙන්නේ මේ 89 සිත් සඳහා භාවිතා කළා තියෙන නම මේ ආකාරයට සිත් 89 පහළට විහිදලා තියෙනවා එතකොට අපි නැවතත් ඉහළට යමු හොඳයි ඊට පස්සේ මේ නිතරම සිහිපත් කර ගන්න ඕනේ මෙන්න මේ ධර්ම සටහන නැත්නම් මේ ධර්ම පත්‍රිකාව සිත් බෙදලා තියෙන්නේ භූමියින් නනු. එතකොට එකේ ඉඳන් මෙතන මුල් 50 එකේ ඉඳන් 54 දක්වා සිත් ටික අයිති වෙන්නේ කාමාවචර භූමි සඳහා. කාමාවචර භූමියේ බොහෝ සෙයින් 15 වෙන සිත් 54 තමයි මෙම පත්‍රිකාවේ මුලින් සඳහන් වෙන්නේ. එතකොට එකේ ඉඳලා 54 දක්වා සිත් ටික සිහිපත් කරගන්න ඕනේ කාමාවචර සිත්. මෙතන තියෙනවා මේ භූමීන් වශයෙන් සිත් බෙදා දක්වීම කියලා. එතකොට බලමු ඒ භූමිය මොකක්ද කියලා. මෙතන යොදලා තියෙනවා අපි බලන්න මෙතන මේ යොදලා තියෙනවා මෙන්න මේ විදිහට මේ තියෙන්නේ කාමාවචර සිත් 54. ඒ කියන්නේ මුල් සිත් 54 තමයි කාමාවචර සිත් 54. ඒ අනුව පල්ලහට යොදලා තිබෙනවා මේ තියෙන්නේ ඊට පස්සේ 55 ඉඳලා 69 දක්වා සිත් ටික මේ සිත් 15ක් තියෙනවා එතකොට මෙතන 55 ඉඳලා 69 දක්වා ඒ සිත් 15 රූපාවචර සිත් 15යි එතකොට රූපාවචර සිත් 15 තුන් ආකාරයකට බෙදෙන බව අපි මුලදී සිහිපත් කළා රූපාවචර කුසල් සිත් 5 රූපාවචර විපාක සිත් 5 රූපාවචර ක්‍රියා සිත් 5 ආදී විදිහට ඒවා වෙන වෙනම ඊට පස්සේ වෙන් කරලා තිබෙනවා ඊට පස්සේ තියෙන්නේ අරූපාවචර සිත් 12 මේ තියෙන්නේ 70 ඉඳලා 81 දක්වා සිත් 12ක් තිබෙනවා ඒ සිත් 12 තමයි අරූපාවචර සිත් 12 එතකොට ඒ සිත් තුන් ආකාරයකට බෙදලා තිබෙනවා අරූපාවචර කුසල් සිත්
අරූපාවචර විපාකසිත අරූපාවචර ක්‍රියාසිත කියලා ඒ සිත් 12 බෙදා දක්වලා තිබෙනවා ඊට පස්සේ අන්තිමටම තියෙනවා 82 ඉඳන් 89 දක්වා සිත් 8ක් ඒ ලෝකෝත්තර සිත් ඒ ලෝකෝත්තර සිත් ආකාර දෙකකට බෙදලා තිබෙනවා ලෝකෝත්තර මාර්ග චිත්තය සහ ලෝකෝත්තර ඵල චිත්තය කියන එක ලෝකෝත්තර ඵල චිත්තය කියලා අදහස් කරේ ලෝකෝත්තර විපාක සිත් සිත කියන සිත් කියන එක එතකොට මෙන්න මේ ආකාරයට ඉහළ සිට පහළ දක්වා භූමි නනුව සිත බෙදා දක්වලා තිබෙනවා ඒකයි මෙහිදී සිහිපත් කරගන්නට ඕනි දැන් අපි බලමු ඒ ඒ සිත් සඳහා යෙදෙන චෛතසික ස්වභාවය කිහිපයක් න්යා දෙන්නම් එම ධර්මතා තුළින් අනෙක් ඒවා අවබෝධ කරගන්න අනිවාර්යයෙන්ම මෙම චිත්තචෛතසික පත්‍රිකාව ඔබ සතු විය යුතුමයි එය කුමන ආකාරයකින් හෝ සොයා ගන්න CD එක ඇතුලේ මෙම සියලුම පත්‍රිකා ටික යොදලා තියෙනවා ඔයාලට පුළුවන් එම CD එක අසුරු කරගෙන මේවා යම් ආකාරයකට පත්‍රිකාවකට සටහන් කරගන්න. එතුණයි දැන් මෙහිදී තිබෙනවා මුලදිම තිබෙනවා කාමාවචර සිත් 54 බෙදා දක්වලා කොහොමද කාමාවචර සිත් 54 බෙදා දක්වන්නේ අකුසල් සිත් 12යි අහේතුක සිත් 18යි කාමාවචර සෝබන සිත් 24ක් ආකාරයකට මෙම කාමාවචර සිත් 54 බෙදා දක්වලා තිබෙනවා අපි බලමු කොහොමද බෙදා දක්වලා තියෙන්නේ කියලා මෙන්න මෙතන ඉහෙලින්ම තියෙනවා අකුසල් සිත් 12ක් ඒ කියන්නේ අකුසල් සිත් 12 තමයි එහෙනම් කාමාවචර සිත් වල ඉහෙලින්ම යොදලා තියෙන්නේ මේ වර්ග කිරීම අනුව එකේ ඉඳන් 12 දක්වා කාමාවචර අකුසල් සිත් 12 යොදලා තිබෙනවා ඊට පස්සේ අහේතුක සිත් 18 අහේතුක සිත් 18ක් යොදලා තිබෙනවා ඊට පස්සේ තිබෙනවා මෙන්න මෙතන කාමාවචර සෝබන සිත් 24ක් කියලා මේ ආකාරයට කාමාවචර සිත් 54 තුන් ආකාරයකට බෙදා දක්වනවා මොනවද ඒ තුන් ආකාරය අකුසල් සිත් 12යි අහේතුක සිත් 18යි කාමාවචර සෝබන සිත් 24යි කියලා එතකොට අපිට විශේෂයෙන්ම මෙම අභිධර්ම දේශනාවලදී වැදගත් වෙන්නේ මේ කාමාවචර සිත් 54. මොකද අපේ ජීවිතයට භාවිතා වෙන සිත් ටික තියෙන්නේ මෙන්න මේ කාමාවචර සිත් 54 ඇතුළේ. අපි කාමාවචර සත්වයින්, මනුෂ්‍ය ලෝකේන කාමාවචර සත්වයින්, එනං අපට බොහෝ සෙයින් පහළ වෙන්නේ මෙන්න මේ කාමාවචර සිත් 54 ඇතුළත් වෙන සිත්. ඒක හොඳින් සිහිපත් කරගන්නට ඕනි. සිත් 89 ආකාරයකට බෙදා දැක්වුවත් අපට බොහෝ සෙයින් වැදගත් වෙන්නේ මේ කාමාවචර සිත් 54. අපේ ජීවිතේ පුරාම මේ දක්වාම බොහෝ කෙනෙකුට පහළ වෙලා තියෙන්නේ මෙන්න මේ කාමාවචර සිත් 54 නුත් අකුසල් සිත් 12ත් මෙතන තියෙන අකුසල් සිත් 8ක් ඊට පස්සේ අහේතුක සිත් 18ක් තියෙනවා කාමාවචර සිත් වල තියෙනවා මෙතන විශේෂ සිත් ස්වභාවයක් රහතුන් වහන්සේලාට පහළ වෙන කාමාවචර ක්‍රියාසිත් 8 අනිත් සිත් එක තමයි සාමාන්‍යයෙන් අපේ ජීවිතෙත් පහළ වෙන්නේ ඒ කියන්නේ මේ සිත් 54න් කාමාවචර ක්‍රියාසිත් 8 ඉවත් කරහට පස්සේ සාමාන්‍යයෙන් අපේ ජීවිතයේ එදිනදා ජීවිතයේ පහළ වෙන්නේ අන්නේ ඉතුරු සිත් ටික. තාම සිත පිළිබඳ සිත වර්ග කිරීම පිළිබඳව හා ඒ සිතේ ස්වභාවය පිළිබඳ ලොකු අවබෝධයක් නැති වුණත් යම් අන්නේ ඥානයක්කින් ගත අවබෝධය ඔයත් අන්ට මේ වෙනකොට තියෙනවා අපි ඉස්සරහදී ඒ ඒ සිත පිළිබඳ කතා කරනවා මේ සිත පිළිබඳය ගෙන ගන්න අවශ්‍ය මූලික ධර්ම ස්වභාවය අපි බලමු දැන්
එක සිතක කොහොමද චෛතසික පැතිරෙන්නේ කියලා. හොඳයි අපි ගම් බලමු මෙන්න මේ එක සිතක් මේ සිතක කොහොමද චෛතසික යෙදලා තියෙන්නේ කියන එක අපි බලමු. මෙන්න පළවෙනි අකුසල් සිත තවම දන්නේ නැහැ මේ අකුසල් සිත කොහොමද නම් කරලා තියෙන්නේ කියලා. නමුත් ඕගොල්ලෝ දන්නවා අකුසල් සිත 12ක් තියෙනවා කියලා. මෙන්න මේ මුලින්ම තියෙන මේ සිත් 12 තමයි මේ ඒ අකුසල් සිත් 12. මේ තියෙන්නේ මෙන්න මේ දක්වා සිත් 12ක් තිබෙනවා. මේ සිත් 12ම අකුසල් සිත් 12ක්. අපි බලමු පළවෙනි අකුසල් සිත සෝමනස්ස සහගත දිට්ඨිගත සම්ප්‍රයුක්ත අසංකාරික සිතේ යෙදෙන චෛතසික ස්වභාවය. මෙන්න සම්මා සම්බුදුජානකසේ දේශනා කරන සබ්බසිත සබ්බචිත්ත සාධාරණ හතම තිබෙනවා. ඒ කියන්නේ මේ සිත් 89ම මෙම සබ්බචිත්ත සාධාරණ හත විහිදලා තිබෙනවා. ඒකයි මේ තනි තීරුවක් අරගෙන කහ පාටින් යොදලා තියෙන්නේ මේ යට 89ම දක්වාම මේක යෙදලා තියෙනවා. ඒ කියන්නේ එහෙනම් සෝමනස්ස සහගත දිට්ඨිගත සම්ප්‍රයුක්ත අසංකාරික සිතේ සබ්බචිත්ත සාධාරණ හත ඒකාන්තයෙන් මෙදෙනවා. එහෙනම් මෙතන සරෝචිත්ත හත යොදලා තියෙන මේ කොටුවෙන් කියන්නේ මේ සරචිත්ත හත යෙදලා තියෙනවා කියන එක. මේ පාඩ කරලා තියෙන්නේ සරචිත්ත හත යෙදලා තියෙනවා. ඊට පස්සේ ඒකේ තියෙනවා විතක්කය. එතකොට මේ පාඩ කරලා හරියක් දාලා තියෙන්නේ ඒ චිත්තාංගය යෙදෙනවා කියන එක. ඒ කියන්නේ මෙන්න මේ කොටුවක්. මේ තියෙන මේ සුදු කොටුවකින් කියන්නේ ඒ එතනට යෙදෙන චෛතසිකය යෙදිලා නැහැ කියන එකයි. ඒ සුදු කොටුව පාඩ කරලා හරියක් දාලා තියෙනවා කියන්නේ ඒ චිත්තාංගයේ ඒ සිත සමග නැගෙනවා කියන එක. එකයි මෙහිදී දැනගන්න ඕනේ. එහෙනම් බලන්න පළවෙනි සිත සමග සබ්බචිත්ත හතම නැගෙනවා. කොහේද මේ සබ්බචිත්ත හත සාධාරණ හත අපිට බලන්නට ඕනි නම් මේ chart එකේ යටම තියෙනවා සබ්බචිත්ත හත නම් විදිහට යොදලා. බලන්න chart එකේ යටට ගියාම පහළම තියෙනවා මෙන්න මේ විදිහට සරචිත්ත සාධාරණ හත කියලා. මොනවද ඒ සරචිත්ත සාධාරණ හස? පස්ස, වේදනා, සංඥා, චේතනා, ඒකාග්‍රතා, ජීවිතේන්ද්‍රිය, මනසිකාරය. පස්සය, වේදනාව, සංඥාව, චේතනාව, ඒකාග්‍රතාව, ජීවිතේන්ද්‍රිය, මනසිකාරය කියලා ඒ සරචිත්ත හත යොදලා තිබෙනවා. ඊට පස්සේ තියෙනවා එතනම යොදලා නැවතත් අපි පල්ලෙහාට එන්නේ නැහැ මෙතනදී අකුසල සාධාරණ හතර කියලා. මෝහ, අහිරික, අනුත්ප්ප, උද්දච්ච කියලා. ඊට පස්සේ යොදලා තිබෙනවා සෝබන සාධාරණ 19 කියලා. සද්දා, සති, හිරියොතප්ප ආදී විදිහට මේ ධර්මතා 19 මෙතන යොදලා තියෙනවා. එතකොට ඉහළ චිත්තාංගය ඒ කොටුවේ යොදලා නැත්නම් අපිට ඒ චිත්තාංගේ නම මේ පහලින් සොයා ගැනීමේ හැකියාව තිබෙනවා. අපි නැවතත් යමු chart එකේ ඉහළ ප්‍රදේශයට. පළවෙනි සිත කොහොමද චිත්තාංග පැතිරීම? මේ සෝමනස්ස සහගත දිට්ඨිගත සම්ප්‍රයුක්ත අසංකාරික සිතේ කොහොමද චිත්තාංග පැතිරීම? සබ්බචිත්ත හතේ කාන්තේම තිනව, විතක්කය තිනව, විචාරය තිනව, ආදිමොක්ඛය තිනව, වීරිය තිනව, ප්‍රීතිය තිනව, චන්දය තිනව. ඒකාන්තේම අකුසල් සිතක් නම් අකුසල් සාධාරණ හතරක් තිබෙනවා. මොනවද මේ අකුසල් සාධාරණ හතර? මෝහ, අහිරික, අනුත්ප්ප, උද්දච්ච කියලා. මෝහ, අහිරික, අනුත්ප්ප, උද්දච්ච කියලා අකුසල සාධාරණ හතර සෑම අකුසල් සිතකම යෙදෙන. ඒක නිසා ඒකට භාවිතා කරලා තියෙන එක කොටුවක්. ඊට පස්සේ තියෙනවා ලෝභය, දිට්ඨි. ආන්න පළවෙනි සිතේ යෙදিলা තියෙන චිත්තාංග ස්වභාවය. කීයද යෙදিলা තියෙන්නේ? මෙතන හතක් තිබෙනවා. මෙතන හයක් තියෙනවා. 7යි 6යි 13යි. 13යි 4යි 17යි 2යි 19යි. එහෙනම් පළවෙනි සෝමනස්ස සහගත දිට්ඨිගත සම්ප්‍රයුක්ත අසංකාරික සිතේ සංස්කාර 20ක් තියෙනවා චිත්තය සමග. මෙන්න මේ චිත්තයේ අවකාශය නැගෙනකොට ඒ වස්තු රූපය අසුරු කරගෙන පහළ වෙනකොට හෝ අවස්ථකවත් මේක පහළ වීමේ අවස්ථාව තිබෙනවා. කොහොම වුණත් කමක් නැහැ, මේ සිත අවකාශයේ පහළ වෙනකොට සංස්කාර විදියට ප්‍රත්‍යෝත්පන්න විදිහට ධර්මතා 20ක් පහළ වෙනවා. ඒ 20න් එකක්
චිත්තය නැත්නම් විඥානේ අනිත් 19ම ඒ ඒ චිත්තාංගය ඒකයි මෙහිදී දැනගත යුතු විශේෂම ධර්මතාවය එහෙනම් පළවෙනි සිත අවකාශයේ නැගෙනකොට චිත්තාංග 19ක් එක තමයි ඒ චිත්තය අවකාශයේ නැගෙන්නේ මෙහිදී චිත්තය වෙනමම සිතන්න ඕනි චිත්තාංග වෙනමම සිතන්න ඕනි චිත්ත චෛතසික සම්ප්‍රයෝගයක් නේ සාමාන්‍යයෙන් අපේ දේශනාවල අතීතේ නම් ආස්වභාවය තමයි සිත කෙවුවට පස්සේ ඒක තනි පරමාර්ථයක් විදිහට ගැනීමේ ස්වභාවය තිබුණේ නැහැ සිත කෙවුවට පස්සේ මේක ඇතුලේ සියලුම අනෙක් ධර්මතා එක්ක එකටයි හිතලා තිබුණේ මේදී මතක තියා ගන්න ඕනේ අභිධර්මී ගණන ගන්නකොට විඥානීය සිත චිත්තය කිව්වොත් ඒක තනි පරමාර්ථ ධර්මයක් එතකොට ඒකට අමතරව තමයි චිත්තාංග උපදින්නේ චිත්තාංග කියන්නේ සිත සමග උපදින සම්ප්‍රොත්ත ක්‍රියාවෝ මිසක්ක සිත වෙනම එකක් සිත සමග උපදින සම්ප්‍රොත්ත ධර්මතා හැවත් මිශ්‍ර ක්‍රියා හැවත් චෛතසික වෙනම එක ඒක සිහිපත් කර ගන්නට ඕන එහෙනම් සංස්කාර විදියට කතා කරොත් පළවෙනි සිත නැගෙනකොට සංස්කාර 20ක් නැගෙනවා එතන තිබෙනවා චිත්තාංග 19ක් එක්ක විඥානේ නැත්තම් චිත්තය ඒකයි ස්වභාවය එතකොට ඒ ආකාරයට බලන්න දෙවනි සිතේ සිතාංග දෙවනි සිත අසුරු දෙවනි සිත පහළ වෙනකොට අවකාශයේ මනතරම් චිත්තාංග ප්‍රමාණයක් පහළ වෙනවද කියලා අර ආකාරයටම සබ්බචිත්තහත ප්‍රකීර්ණකහය අකුසල සාධාරණ හතද ලෝභය සදිට්ඨිය ආන්න ඒ සිත පහළ වෙනකොට සමහර අවස්ථාවකදී තීනිය සහ මිද්දේ නැමැති ධර්මතා දෙක පහළ වෙන්නට පුළුවන්. ඒකයි කියන්නේ සමා මෙන්න මෙතන මේ දෙක යොදලා හරියක් දාලා තියෙන්නේ සමහර විට මේ චිත්තාංගයේ දෙන්නත් පුළුවන් නොය දෙන්නත් පුළුවන්. යෙදෙනව නම් ඒ දෙකම යෙදෙනවා යෙදෙන්නේ නැත්නම් ඒ දෙකම යෙදෙන්නේ නැහැ කියන එකයි මෙතෙන්දී සිහිපත් කරන්නට ඕනි. එතකොට එන සමහර විට මෙම සෝමනස්ස සහගත දිට්ඨිගත සම්ප්‍රයුක්ත සසංකාරක සිත සමග චිත්තාංග 19ක් නැගෙන්නත් පුළුවන් චිත්තාංග 21ක් නැගෙන්නත් පුළුවන් ඒ ආකාරයට ඒ චෛතසික නැගීම පිළිබඳ චෛතසික පහළවීම පිළිබඳ සිතන්න අන්‍ය ආකාරයට මේ සියලුම සිත් වල චිත්තාංග පහළවීම චිත්තාංග මොනමන චිත්තාංග පහළ වෙනවද කියලා මෙම පත්‍රිකාව ඇසුරු කරගෙන හොඳින් අත්දින කරන්න මේ පත්‍රිකාව පැයක් නෙමේ පැය දෙකක් නෙමේ දවසක් නෙමේ මාසයක් නෙමේ අවුරුද්දක් නෙමේ අවුරුදු ගාණක් අත්දිනේ කරන ධර්මතාව මේක ඇතුලේ තිබෙනවා ඒක නිසා නැවත නැවතත් නැවත නැවතත් මෙම දහම් පත්‍රිකාව පරිශීලනය කරන්න මේක තියෙන උත්තරීතර බව වැටහෙන්නේ මේක නැවත නැවතත් පරිශීලනය කර තරමටමයි. ඒ තරම් උතුම් වූ දහම් පත්‍රිකාවක් මේ තිබෙන්නේ. හොඳයි. මෙන්න මේ ආකාරයට අපි බලමු තවත් සිතක්. මෙන්න මෙතන තිබෙනවා අකුසල් සිත් 12. මෙන්න මේ අකුසල් සිත් 12 මේදී මම විස්තර කරන්නම්. අකුසල් සිත් 12 අරබයා 15 වෙන විපාක සිත් සමයි මේ අකුසල් සිත් 12යි අකුසල් සිත් 12 අතීතයේ කරා නම් අනාගතයේදී ඒ සඳහා විපාක වාර 7 ආකාරයකට ඉදිරිපත් මොනවද විපාක අකුසල විපාක සිත් මේ තියෙන්නේ අකුසල් සිත් 12ට අකුසල විපාක 7 ඉදිරියේදී මේවා ඉතාමත්ම සියුම්ව විස්තර වෙනවා මිහිදී කතා කරන්නේ ඊටාමත්ම සරල විදිහට අකුසල් සිත් 12 එන මෙන්න මේ අකුසල් සිත් 12 සමග එක්තරා බැඳීමක් තියෙනවා මෙන්න මේ අකුසල විපාක 7 මේ අකුසල විපාක 7ත් මේ අකුසල් සිත් 12ත් අතර එක්තරා බැඳීමක් තියෙනවා මොකද මේ අකුසල් සිත් 12 අතීතයේ කරන ලද හේයින් තමයි මේ ධර්මතා පහළ වෙන්නේ මේවා අතීතයේ කරා නම් විපාක විදියට වර්තමානයේ පහළ වෙනවා මේව වර්තමානයේ කළොත් විපාක විදියට මේව අනාගතයේ පහළ වෙනවා කාලාත්‍රය සම කතා කළොත් එයක් එහෙනම් බලන්න පළවෙනි අකුසල් සිත අකුසල විපාක සිත
උපේක්ෂා සහගත චක්කු විඥානේ මේක මේ ඇහි පහළ වෙන සිත චක්කු ප්‍රසාදී අසුර කරගෙනයි මේ සිත පහළ වෙන්නේ අඩුම චිත්තාංග ප්‍රමාණයක් තියෙන සබ්බචිත්ත හත විතරයි තියෙන්නේ තාමත්ම අඩු චිත්තාංග ප්‍රමාණයක් තිබෙන්නේ වෙන කිසිම චිත්තාංගයක් හේදිලා නැහැ එහෙනම් චක්කු විඥානාදී ඒ දීපංච විඥානයන්හි ඒ ප්‍රසාද පහේ පහළ වෙන සිත් වලට අපි කියනවා ඒ සියලුම සිත් විපාක සිත් ඒ සිත් ආකාර දෙක බැගින් තිබෙනවා කුසල සහ අකුසල විදියට අපි ඉස්සරහදී කතා කරමු එහෙනම් මෙන්න මේ පංච ප්‍රසාදයන් හි පහළ වෙන ඒ දීපංච විඥානියන්ට දීපංච විඥානයන් හි අන්තර්ගත වෙන්නේ සබ්බචිත්ත සාධාරණ හත විතරයි ඒකයි මෙහිදී දැනගන්නට ඕන ඒ ආකාරයට මේ කාමාවචර සිත් රූපාවචර සිත් අරූපාවචර සිත් ලෝකෝත්තර සිත් වල මේ චිත්තාංග පැතිරීම මෙම දහම් පත්‍රිකාව මගින් ලබා ගන්න මුලින්ම මේක ටිකක් අපහසු වේවි නමුත් නැවත නැවතත් පරිශීලනය කරනකොට ඉතාමත්ම පහසුවෙන් මේ පිළිබඳ දහම් කරුණු මේ චාට් එකෙන් මේ චිත්තචෛතසික පත්‍රිකාවෙන් අපිට ඉතාමත්ම පහසුවෙන් සොයා ගන්නට පුළුවන් ඒක ඉතාමත්ම විශාල මහන්සි වෙන දෙයක් නෙවෙයි පහසුවෙන් මේක ඉගෙන ගත්තට පස්සේ මේක හසුරු වීමේ හැකියාව තියෙන. එහෙනම් මේ සිත් 89න් අවවම චිත්තාංග ප්‍රමාණයක් පහළ වෙන්නේ මෙන්න මේ දීපංච විඥානයන්හි ඒ කියන්නේ චිත්තාංග 7යි. උපරම චිත්තාංග පහළ වෙන ස්වභාවයත් මම මේ අවස්ථාවේදීම සිහිපත් කරන්නම් දැනුමක් විදිහට බලන්න මෙන්න මේ ලෝකෝත්තර සිත් 8ක් මෙන්න මේ ලෝකෝත්තර සිත් 8 තමයි වැඩිම චිත්තාංග ප්‍රමාණයක් වර්තමාන මොහොතේ එක් මොහොතකදී නැගෙන්නේ වැඩිම චිත්තාංග ප්‍රමාණයක් නැගෙන්නේ එක් මොහොතකදී මෙන්න මේ ලෝකෝත්තර සිත්හි ගණන් කරලා බැලුවොත් චිත්තය සමග චෛතසික 36ක් උපදිනවා එන ලෝකෝත්තර සිතක චිත්තය සමග චෛතසික සිත් 36ක් උපදිනවා ලෝකෝත්තර සිතක සිතක් අවකාශයේ පහළ වෙනකොට එහෙනම් සංස්කාර ධර්මියෝ 37ක් පහළ වෙනවා එකයි ඒදී සිහිපත් කර ගන්නට ඕන අපි ඉදිරියේදී මෙම දහම් පත්‍රිකාව පිළිබඳ නැවත නැවතත් ඔයත් සමග කතා කරනවා මේ දහම් පත්‍රිකාව පිළිබඳ තාමත්ම සරල අවබෝධයක් ලබා දුන්නා විතරයි මේක කොයි ආකාරයෙන්ද භාවිතා කරන්න ඕනි කියන එක. එහෙනම් මේක නිතරම කියවන්නේ මෙන්න මේ අත සිහිපත් කර ගන්න. මේ අතර තමයි කියවන්නේ. එතකොට මේ අතට සිත් 89 යොදලා තිනව මේ අතට යොදලා තිනවා ඒ සිත් සමග නැගෙන චෛතසික ස්වභාවය චෛතසික කියවන්න යනකොට නිතරම සිතට ඉස්සරහන් තියෙන ඒ තීරුව දිගේ යන්න එතකොට ඒ සිතේ පහළ වෙන චෛතසික ටික තියෙන නිතරම සිහිපත් කරගන්න අකුසල් සිත් හි මේ සෝබන රාශියේ දෙන්නේ නැහැ සෝබන කුසල් සිත්ති අකුසල් චෛතසිකේ දෙන්නේ නැහැ මීට පෙර අපි කතා කළා ඒවා පැහැදිලි වෙනවා මෙම ධර්ම පත්‍රිකාව අත්දිනිය කරනකොට මෙම ධර්ම පත්‍රිකාව පුදුමාකාර විදිහට අස යොදලා සිත යොදලා හොඳට නිරීක්ෂණය කරන්න පුදුමාකාර ධර්මස්කන්ධයක් ඔබට මොහොතක් පහතා පාසා වැටහෙයි ඒ කියන්නේ නැවත බලනකොට මහා ධර්මස්කන්ධයක් මේ තුලින් ලබා ගැනීම හැකියාව තියෙනවා විශේෂයෙන්ම 42000ක් වූ අභිධර්ම පිටකේ ඒ ධර්ම කරුණු තුලින් විශාල ප්‍රමාණයක් මෙන්න මේ දහම් පත්‍රිකාවේ තිබෙනවා කිව්වත් එක්තරා මට්ටමකට නිවැරදි කියලායි මට නම් හැඟෙන්නේ. මොකද නූන තියෙන කෙනෙකුට මේක දිහා බලලා විවිධාකාරයේ ධර්මස් කන්දයන් ධර්ම අවබෝධයන්ට යාමට හැකියාව තිබේ. මේ ආකාරයට මෙම දහම් පත්‍රිකාව තාමත්ම ඉක්මනින් ඒ චිත්තයන්ගේ නැගෙන චෛතසික සොයා ගැනීමට
ඉක්මනින් මේක කියවා ගැනීමට පුහුණු වෙනමින් තාමත්ම කාරුණිකව වැත්තන්ගෙන් ඉල්ලා සිටිනවා පින්වත් ඇත්තෝනි මිහිදී අප සාකච්ඡා කිරීමට බලාපොරොත්තු වන්නේ සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ උත්තරීතර දේශනාවෙන් ලෝක ධාතුවේ ආරම්මනහ විචානන කියන මාතෘකාව යටතේ දහම් කරුණු කිහිපයක් ඔබ වෙත ඉදිරිපත් කරන්නටයි අප මේ සූදානම් වන්නේ ඇත්තටම අපට ඉදිරිපත් කරන්නට තිබුණේ සිත් 89 විස්තරාත්මකව යෙදෙන දහම් විග්‍රහය තමයි තිබුණේ නමුත් ඊට පෙර අප සිතුවා ලෝක ධාතුවේ සීලුම ආරම්මන හා විචානන කියන ධර්මතාවය අසුරු කරගෙන ඔයත්තන්ට ධර්මාභෝධයක් ලබා දෙන්නට අපි සිතුවා මොකද මේක වැදගත් මේ මාතෘකාව සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ දේශනාව අනුව අපි දන්නවා පරමාර්ථාකාරයෙන් උන්වහන්සේ ලෝක ධාතුව බෙදා දක්වනවා චිත්ත චෛතසික රූප නිබ්බාන කියලා මෙහිදී චිත්තෙන් කරන්නේ කරන කෘත්‍යය තමයි ආරම්මන විචානනය අරමුණු දැන ගැනීම නැමැති කෘත්‍යය එහෙනම් මොනවද අරමුණු කියන එක අපි දැනගන්නට ඕනි සිතට අරමුණු නම් කෙටියෙන්ම සිහිපත් කරගන්න ඕනි චිත්ත චෛතසික රූප නිබ්බානම තමයි සිතට අරමුණු ඒ කියන්නේ ලෝක ධාතුවේ තියෙන ධර්මතා එපැයි අරමුණු කරන්නට සිත අරමුණු කරන්නේ චිත්ත චෛතසික රූප නිබ්බානමයි නමුත් එක සම්මා සම්බුදුරජාණන් වහන්සේ ඊ타මත්ම පිළිවෙලකට දේශනා කරලා තිබෙනවා එහෙනම් සිතට සිතත් අරමුණක් සිතට චෛතසිකත් අරමුණ සිතට රූපත් අරමුණු සිතට නිර්වාණෙත් අරමුණ මෙතනදී සිහිපත් කරගන්නට ඕනි සිත විචාරණය කරන්නේ ඒ ධර්මතාවයි කියන එකයි නැත්නම් ඊට පිටතින් ගිහිල්ලා විචාරණයකට ලක් කිරීමක් කරන්නට බෑ ලෝකේ ලෝක ධාතුවේ ඕනෑම අරමුණක් සිතට අරමුණු කිරීමේ හැකියාව තිබෙනවා ඒකයි මේ විශේෂත්වය යම්තාක් අරමුණු තියනවද සිතට මේ අරමුණු විචාරණය කිරීමේ හැකියාව තිබෙනවා මෙහිදී අපි ගන්නේ සමස්තයක් විදිහට සිත කියන ධර්මතාවය මූලික කරගෙන යමෙකුගේ සිත නෙමේ සිත කියන ධර්මතාවය මූලික කරගෙන යමෙකුගේ සිතක් නම් සත්වයෙකුගේ සිතක් නම් තිරිසන් සත්වෙකුට මේ සියලුම අරමුණු විචාරණය කිරීමේ හැකියාව නැහැ ඒකයි එතෙන්දී අදහස් කරන්නේ සිත කියන ධර්මතාවය පොදුවේ ගත්තොත් සිතට අරමුණු නොකල හැකි ධර්මතාවයක් ලෝක ධාතුවේ නැහැ යම්තාක් අරමුණු තියෙයිද සිතට අරමුණු කරන්නට එන සිත මොනවද විඥානනය කරන්නේ සිත මොනවද ගන්නෙ අරමුණ සිතට තවත් සිතක් අරමුණ සිතට සිත සමඟ උපදින චෛතසිකක් අරමුණ රූප 28ත් අරමුණ නිර්වාණයත් අරමුණ එතකොට සිත ගන්නා වූ අරමුණු කියන මාතෘකාව යටතේ බෙදලා තියෙන්නේ චිත්ත චෛතසික රූප නිබ්බානම තමයි. ඒකයි මෙහිදී සිහිපත් කරගන්නට ඕනේ. එතකොට මෙහිදී මාත්‍රකාව තියෙන්නේ ලෝක ධාත්‍ය සියලුම ආරම්මන හා විචානන. එතකොට ආරම්මන කියනකොට අපිට සිහිපත් වෙන්නට ඕනේ මේ අරමුණු කියන්නේ එක්තරා විදිහක චිත්ත චෛතසික රූප නිබ්බානම තමයි. ආරමණාකාරයෙන් තමයි විස්තර කළා කියන්නේ ඒකයි සිහිපත් කරගන්න. විඥානන කිව්වේ දැන ගැනීම. මෙහිදී දැන ගැනීම කියලා අදහස් කරේ සිත් 89. ඒකයි සිහිපත් කරගන්නට ඕනි.
මතක තියාගන්නට ඕනේ අභිධර්මයේ මෙන්න විශ්වාස උගන්නනකොට ඉගෙන ගන්නකොට ධර්මතා ගොඩාක් විශාල ප්‍රමාණයක් අවබෝධ කරගත යුතු වෙනවා. ඉතින් මුලදී මේ සියලුම ධර්මතා අවබෝධ කර දෙන්නට හැකියාවක් නැහැ. ක්‍රමානුකූලව පියවරෙන් පියවර තමයි ඒ දහම් කරුණු අවබෝධ කරවන්නේ. ඒ කියන්නේ අභිධර්මයේ කියන පාඨමාලාව අවසානයේදී තමයි හොඳ සමස්ත දැනුමක් ලැබෙන්නේ. ඊට පෙර ක්‍රමානුකූලව පියවරින් පියවර තමයි මෙම ධර්ම කරුණු සාකච්ඡා කරනු ලබන්නේ. මෙහිදී විශේෂයි මේ ධර්මතාවය කියන එක එක ශ්‍රණත්‍රයකදී නැගෙන දහම් ස්වභාවය. ඒ කියන්නේ එක තිත්තක්ෂණයක් අවබෝධ කරගන්නට මේ සියලුම දහම් කරුණු වල අවබෝධය අවශ්‍ය වෙනවා. නමුත් ඒක සාමාන්‍යයෙන් කළ හැකි වැඩක් නෙවෙයි. ඒක ක්‍රමානුකූලව දින ගණන් මාස ගණන් අවුරුදු ගණන් යනවා මේ සියලුම දහම් මාත්‍රිකා පිළිබඳ යථාභූත ඥානයක් ලබා ගන්නට. ඒක නිසා පියවරින් පියවර තමයි මේ දහම් කරුණු ඔය ඇත්තන්ට අවබෝධ කර දෙන්නට සිද්ධ වෙලා තියෙන්නේ. සමහර දහම් කරුණු කතා කරනකොට ඒව යථාර්ථය නැත්නම් ගැඹුරු දර්ශනීය අප කියා දෙන ඉදිරියේ ඒ ආකාරයෙන් විස්තර කරනවා. මෙන්න මෙහිදී ලෝක ධාතුවේ සියලු ආරම්මනහා විජානන කියන මාතෘකාව යටතේ යම් දහම් කරුණු ප්‍රමාණයක් ඉදිරිපත් කරන්නට යන්නේ. මෙහිදී විශේෂයෙන්ම අපි ඉගෙනගෙන තියෙනවා වර්තමාන ගෝචර රූප හත. මෙතන වර්තමාන කියන වචනේ අවශ්‍යයි. වර්තමාන ගෝචර රූප හත. මෙන්න මේ වර්තමාන ගෝචර රූප හත සම්මා සම්බුදුරජාණන් වහන්සේ අරමුණු යටතේ යොදලා තියෙනවා. මෙහිදී ඒ වර්තමාන වර්ණය අරමුණු කරන්නේ චක්කු විඥානය කියන විඥානණය. එතකොට වර්තමාන වර්ණය චක්කු විඥාන කියන විඥානණයෙන් දැනගන්න. චක්කු විඥාන විඥානනාකාර දෙකක් තියෙනවා. විපාක වශයෙන් මේ සිත පහළ වෙන්නේ අකුසල විපාක චක්කු විඥාන නිසා කුසල විපාක චක්කු විඥාන. එතකොට මෙතන අරගෙන තින්නේ වර්තමාන වර්ණය. ආරම්මණයක් විදියට ගත්තොත් වර්ණාරම්මණය වර්තමාන වර්ණාරම්මණය. එහෙනම් මෙන්න මේ ආකාරයටයි ආරම්මන බේදිය සම්මා සම්බුදුන් වහන්සේ දක්වලා තියෙන්නේ. වර්ණාරම්මන ඊට පස්සේ ගන්ධයට කියන ගන්ධාරම්මන, ඊට පස්සේ රසයට කියන රසාරම්මන, ඊට පස්සේ ශබ්දයට කියන ශබ්දාරම්මන. මෙන්න මේ ටිකට පඨවි තේජෝ වායෝට කියනවා පොට්ටබ්බ ආරම්මන කියලා. වර්තමාන වර්ණාරම්මන ගන්ධාරම්මන රසාරම්මන ශබ්දාරම්මන පොට්ටබ්බ ආරම්මන කියන ධර්මතා පංච ප්‍රසාදයෙන් හරහා ඒ විඥාණයෙන් අරමුණු කරනවා. ඒකයි මෙතනදී සිහිපත් කරගන්නට ඕනේ. වර්තමාන ගන්ධය ගහන ප්‍රසාදය භූමිය කරගෙන ගහන විඥානය කියන විඥානණේ දැනගනු ලබන. එතකොට වර්තමාන රසාරම්මණය ජීවහා ප්‍රසාදේ නමැති භූමිය අසුරු කරගෙන ජීවහා විඥානයේ නමැති විඥානණේ දැනගනු ලබන. ශබ්දේ නමැති වර්තමාන ධර්මතාවය හෙවත් ශබ්දාරම්මන සෝත ප්‍රසාදය භූමිය කරගෙන සෝත විඥානයේ නමති විඥානණයෙන් අඳුර ගන්න. පොට්ටබ්බ රම්මන නමති ඒ ධර්මතා තුන කාය ප්‍රසාදය නමති භූමිය අසුරු කරගෙන කාය විඥානයේ නමති විඥානණයෙන් දැනගනු ලබනවා.
සරල විදිහට කිව්වොත් මෙහෙමයි අපි ගමු ශබ්දය ශබ්දය ඇවිල්ලා සෝත ප්‍රසාදේ වැදිලා සෝත ප්‍රසාදේ අසුරු කරගෙන පහළ වෙනවා සෝත විඥාන දෙකක් කුසල විපාක සෝත විඥානිය අකුසල විපාක සෝත විඥානිය කිය. අනේ සෝත විඥාන දෙකෙන් තමයි එතකොට මෙන්න මේ වර්තමාන ශබ්ද ආරම්මණය දැනගන්න ලබන්නේ. එහෙනම් ආරම්මණ වර්ග පහක් කතා කරන ලැබුව මොනවද ආරම්මණ ආකාර පහ වර්ණ ආරම්මණ ගන්ධ ආරම්මණ රස ආරම්මණ ශබ්ද ආරම්මණ පොට්ටබ්බ ආරම්මණ කියලා. එතකොට පස් ආකාරයක වරමුණු අරමුණු. හැබැයි ඒවා වර්තමාන. වර්තමාන ගෝචර රූප හත ඒ ප්‍රසාදයන් හා සමග ගැටිලා ඒ ප්‍රසාදයන්හි චිත්තචෛසික පින්ඩ හෙවත් විඥානනියෝ හට ගන්න. ඒකයි මෙහිදී දැනගත යුතු වෙන්නේ. එහෙනම් අපි මේ වෙනකොට ලෝක ධාතුවේ රූප 28න් රූප 7ක් විඥානණයට ලක් කරනවා. මොන රූප 7ද? වර්තමාන ගෝචර රූප 7. ඒ කියන්නේ පරමාර්ථ ධර්ම 82කින් වර්තමාන වූ ගෝචර රූප 7 කියන අරමුණු අඳුරගන්නවා. තව මොනවද තියෙන්නේ? තව තියෙනවා අඳුනගන්න මේ ආකාරයට. තව මෙන්න මේ වගේ ධාතු ප්‍රමාණයක් තියෙනවා අඳුනගන්න. අතීත අනාගත ගෝචර රූප හත. අතීත අනාගත ගෝචර රූප හත අඳුනගන්නට තියෙනවා. අබැයි වර්ණ රම්මන ශබ්දාරම්මන රසාරම්මන ඒ ආරම්මණයන්ට මේ ගෝචර රූප හත අතීත අනාගත ගෝචර රූප හත සාමාන්‍යයෙන් ඇතුළත්. දැන් මෙහිදී විශේෂ විස්තරයක් කරන්නේ අපි අතන වර්තමාන ගෝචර රූප හත ගත්ත නිසා මෙතන කතා කරනවා අතීත අනාගත ගෝචර රූප හත. ඒකයි මෙතන විශේෂත්වය. එහෙනම් රූප 28න් රූප 7ක් ගෝචර රූප 7 පංච ප්‍රසාදය හරහා දැනගත්තා. තවත් තියෙනවා රූප 5ක් ප්‍රසාද රූප 5 සහ සුකුම රූප 16. ඒ කියන්නේ 7ක් එතනින් දැනගත්තා. තව මෙතන තියෙනවා 21. මෙන්න මේ 21 කොහොමද දැනගන්නේ? මෙන්න මේ 21 දැනගන්නේ මනෝ ద్వාරය කියන ධර්මතාවයේ මෙන්න මේවා ගැටලා. තාම මනෝ ద్వාරය කියන ධර්මතාවය ඔය ඇත්තන්ට පැහැදිලි කළේ නැහැ. ඒකයි මම කිව්වේ මේ අභිධර්ම කියන විෂය ක්‍රමානුකූලවයි අධ්‍යයනය වෙන්නේ පියවරෙන් පියවර. දැන් මේ පියවරේදී මේ මනෝ ద్వාරය කියන එක තාම අධ්‍යයනය වෙලා නැහැ. ඉදිරියේදී අපි කතා කරමු. එනං ප්‍රසාද රූප 5 සුකුම රූප 16 කියන ධර්මතාවය පංච ප්‍රසාද හරහා අරමුණු කරන්නට බෑ. සිහිපත් කර ගන්න ඕනි මේ ප්‍රසාද රූප 5 ඇසුරු කරගෙන තමයි ගෝචර රූප 7 අරමුණු කරන්නේ. නමුත් මෙන්න මේ ප්‍රසාද රූප 5 අරමුණු කරන්නේ මනෝද්වාරය. එතනදී සිහිපත් කරගන්න ඕනේ මේකයි චක්කු ප්‍රසාදයෙන් චක්කු ප්‍රසාදය හරහා වර්ණය විජානනීය කරගන්න පුළුවන් වුණාට රූපය අඳුර ගන්න පුළුවන් වුණාට මේ ඇසින් ඇස කියන්නේ චක්කු ප්‍රසාදයෙන් චක්කු ප්‍රසාදය කොහොමද දැනගන්නේ? චක්කු ප්‍රසාදය කියන ධර්මතාවය දැනගන්නේ මනසින් නැත්තම් මනෝද්වාරයෙන්. ඒකයි මෙතන අදහස් කරන්නේ. ඒක සිහිපත් කරගන්න ඕනි ඔය ඇත්තෝ තාමත්ම පැහැදිලිව. ඒ කියන්නේ වර්ණය කියන ඒ පරමාර්ථ ධර්මයේ ආලෝකයේ උදව්වෙන් චක්කු ප්‍රසාදයේ හැපුණට පස්සේ චක්කු විඥානේ නැමැති ධර්මතාවය පහළ වෙලා වර්ණේ නැමැති ධර්මතාවය අඳුර ගන්නවා. නමුත් චක්කු ප්‍රසාදයේ කියන එක කොහොමද අඳුර ගන්නේ?
එතනයි මෙහිදී විශේෂත්වය චක්කු ප්‍රසාදය කියන ධර්මතාවය අඳුරගන්නේ ඒ චක්කු ප්‍රසාදය නැමැති ඒ ආරම්මණේ මනෝද්වාරය කියන ධර්මතාවය ඇසුරු කරගෙන තමයි චක්කු ප්‍රසාදය කියන එක දැන ගැනීම සිදු කරන්නේ එහෙනම් ඒ වගේමයි ප්‍රසාද රූප පහ සුකුම රූප 16 නැමැති ධර්මතා අරමුණු වෙන්නේ ශුද්ධ මනෝද්වාරය දැනට එහෙම මතක තියාගන්න ඊට පස්සේ චෛතසික 52 ඒ කියන්නේ පස්සය වේදනාව සංඥා ආදී ධර්මතා කොහොමද අපිට පුළුවන්ද කෙනෙකුගේ වේදනාව ඇහෙන් ගන්න කෙනෙකුගේ ලෝභය ඇහැට අඳුර ගන්න පුළුවන්ද බෑ ඇහැට චක්කු ප්‍රසාදයට අඳුර ගන්න පුළුවන් එකම ධර්මතාවය තමයි प्रसाद सुखम रूप दासियात मनोद्वारे हरहाई अंदुरगान මනෝද්වාරයේ වැදිලා වැඳුර ගන්න මනෝද්වාරයේ කිව්වේ බවාංග චිත්ත සංතතිය අපි ඉදිරි පාඩමකදී මේ බවාංග චිත්ත සංතතිය අවස්ථා දෙකකදී උගන්වනවා මුල් අවස්ථාවේදී සරල ආකාරයෙන්ුත් පසුව ගැඹුරු අවස්ථාවක් අසුර කරගෙන අපි උගන්වනවා තාම බවාංග චිත්ත සංතතිය හෙවත් මනෝද්වාරය උගන්වලා නැහැ එහෙනම් චෛතසික 52ත් විඥාන සිතත් නිර්වාණය ප්‍රඥප්ති ප්‍රඥප්තියන් කියලා අදහස් කරන්නේ මේ අපි දාගත් යොදාගත් නම් අම්මා තාත්තා আদি නම් ප්‍රඥප්තියන් අපි ඉදිරියේදී විස්තර කරනවා කොහෙට ධර්මණු වෙන්නේ කොයි හරහා ධර්මණු වෙන්නේ මනෝද්වාරයේ ගැටිලයි මේවා අරමුණු වෙන්නේ එහෙනම් මේවත් අරමුණු මොන ධර්මමු ප්‍රසාද රූප පහ සුකුම රූප 16 චෛතසික 52 විඥානේ නිර්වාණේ ප්‍රඥප්ති මෙන්න මේ අරමුණු වලට කියනවා ධම්මාරම්මන කියලා ධම්මාරම්මන මේ අරමුණු ධම්මාරම්මන මොනවද ධම්මාරම්මන කිව්වෙ එතකොට ප්‍රසාද රූප පහ සුකුම රූප 16 චෛතසික 52 විඥානේ නිර්වාණේ ප්‍රඥප්ති මෙන්න මේ ධර්ම 6 1යි 2යි 3යි 4යි පහයි හය මේ ධර්ම හය ධම්මාරම්මන විදිහටයි සම්මා සම්බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ. එතකොට ඔයගලන්ට ප්‍රශ්නයක් එවි මේ අතීත අනාගත ගෝචර රූප හත ධම්මාරම්මන නෙවෙයිද කියලා වර්ණාරම්මන ශබ්දාරම්මන ගන්ධාරම්මන රසාරම්මන පොට්ටබ්බාරම්මන කියනකොට එම ධර්මතා තුල අතීත අනාගත වර්තමාන කියන ධර්මතා තුනම අන්තර්ගත වන නිසා මෙම අතීත අනාගත ගෝචර රූප හත ධම්මාරම්මණය අර්ථකට ගන්නේ නැහැ. ඒකයි මෙතනදී පැහැදිලි කරගන්නට ඕනි. පොදුවේ වර්ණාරම්මන නැත්නම් රූපාරම්මන ශබ්දාරම්මන රසාරම්මන ගන්ධාරම්මන පොට්ටබ්බාරම්මන කියනකොට කාලාත්‍රයටම අයත් ආරම්මන තියෙනවා. එකයි මෙතනදී විශේෂයෙන්ම දැනගත යුතු වෙන්නේ. අතීතානාගත ගෝචර රූප හත අරමුණු කරනකොට නම් අරමුණු කරන්න වෙන්නේ මනෝද්වාරය. වර්තමාන ගෝචර රූප හත පංච ප්‍රසාද හරහා අරමුණු කරන්නට පුළුවන්. ඒ වගේම මතක තියාගන්නට ඕනි අතීත අනාගත ගෝචර රූප හත විතරක් නෙවෙයි මනෝද්වාරයට අරමුණු වෙන්නේ වර්තමාන ගෝචර රූප හතත් ඕනිනම් මනෝද්වාරයට අරමුණු කිරීමේ හැකියාව තියෙනවා. එහෙනම් මෙන්න මේ මනෝද්වාරයට අරමුණු කළ නොහැකි ධර්මතාවයක් ලෝක ධාතුවේ නැහැ. මේ බවාංග චිත්ත සංතතියට නැත්නම් මනෝද්වාරයට අරමුණු කළ නොහැකි ධර්මතාවයක් මේ ලෝක ධාතුවේ නැහැ. චිත්ත
චෛතසික රූප නිබ්බාන කියන සියලුම අතීත අනාගත වර්තමාන ධර්මතා මේ මනෝද්වාරයට අරමුණු කිරීමේ හැකියාව තියෙනවා. ඒකයි මෙහිදී සිහිපත් කර ගන්නට ඕන. නමුත් මෙහිදී වර්තමාන ගෝචර රූප හත පංච ප්‍රසාදහරහ අරමුණු වෙන බව කීවා. අතීත අනාගත ගෝචර රූප හත මනෝද්වාරය හරහ අරමුණු වෙනවා කියලා කිව්වා. එතකොට දහම් කරුණු පටලවා ගත යුතු නැහැ. දහම කියා දීමේදී යම් යම් ගැටලු පැන නගිනවා මේ වර්ග කිරීම කරනකොට. එකයි මෙතන තියෙන සුළු ගැටලු. නමුත් අවබෝධ කරගත්තට පස්සේ සීම ගැටලුවක් නෑ. සම්මා සම්බුදු රජාණන් වහන්සේගේ උත්තරීතර දේශනාව ඉතාමත්ම පැහැදිලි. ඒක නිසා එහෙනම් ඔයත් දැන් සිහිපත් කරගන්න ආරම්මන අරමුණු වර්ග තියෙනවා. සම්මා සම්බුදු රජාණන් වහන්සේගේ දේශනාව අනුව සයාකාරක්. මොනවද සයාකාරය? වර්ණාරම්මන, ශබ්දාරම්මන, ගන්ධාරම්මන, රසාරම්මන, පොට්ටබ්බාරම්මන හා ධම්මාරම්මන කියලා. එහෙනම් මේ අරමුණු ටික කාටද සමාන වෙන්නේ? නුවණින් හිතුවොත් චිත්ත චෛතසික රූප නිබ්බාන කියන ධර්මතාවයන්ට සමානයි. තියෙන දේවල් එපේ අරමුණු කරන්නට. ආරම්මන විශයටදී අර විදිහට වෙන වෙනමම සයාකාරයකට මේක වෙන් කළා. සම්මා සම්බුදුජන් වහන්සේ දේශනා කරනු ලැබුවා. ඒකයි මෙහිදී දැනගත යුත්තේ. එසේනම් විජානනාකාර මෙතන්දී දිපංච විඥාන ආකාරයෙන් ඒ වර්තමාන ගෝචර රූප හත විජානනය කරනවා, දැනගන්නවා. එන වර්තමාන ගෝචර රූප හත කොහොමද දැනගන්නේ? දිපංච විඥානයන් හරහා. ඊට අමතරව ධම්මාරම්මන කොහොමද දැනගන්නේ? මෙන්න මේ 15 වෙන මනෝ විඥාන හරහා. මනෝ විඥාන කු දිපංච විඥාන 10 හැර ඉතිරි සිත් 79 ට සම්මා සම්බුදුජන් වහන්සේ දේශනා කරනවා මනෝ විඥාන. දිපංච විඥාන 10යි ඉතිරි සිත් 79. 89 න් 10ක් අඩු කරාම 79යි. ඒ 79 ට කියනවා මනෝ විඥාන. එහෙනම් ගෝචර රූප හත දිපංච විඥානයන් හරහා විජානනය කරන අතර ධම්මාරම්මන මනෝ විඥාන හරහා විජානනය කරනවා. මෙහිදී විශේෂ විශේෂ අවස්ථා කතා කළ යුතු වෙනවා. නමුත් මේ මට්ටම ප්‍රමාණවත් දැනට ධර්මතාවයේ සිවුම් වෙන්න ඉතාමත්ම සිවුම් විදියට මේවා වෙන් කර කතා කළ යුතු වෙනවා. නමුත් එතරම් සිවුම් මට්ටමට මේ අභිධර්මයේ ආරම්භයේදී ඔය ඇත්තන් එක්ක කතා කරන්නට අමාරුයි. ඒක නිසා යම් සරල මට්ටමකින් තමයි මුලින් මෙම පාඩම් මාලාව කරගෙන යනු ලබන්නේ. ඉතින් මේ ආකාරයට ලෝක ධාතුවේ අරමුණු සහ විජානන කියන ධර්මතාවය හොඳින් අධ්‍යයනය කරන්න.